ශක්තියක් වෙනවා හරිද? මෙතන ශක්තියක් වෙනකොට කාර්යයක් වෙන්නේ නැහැ. හේතු කාර්යයක් වෙන්නේ නැත්නම් මේක මෙහෙ යන්නේ නැහැ. කොහෙවත් තල්ලු වෙන්නේ නැහැ නේ. අර මම ඊයෙ කතා කිව්වා ගන්න දේ තමයි කාර්යයක් වෙන්නේ නැහැ. ඒක කොහොම කිසි දුරක් ගමන් කරන්න ඕනේ හරිද? ඉතින් පොළොවේ ඉඳලා උඩට තියෙනවා මොකද වස්තුවක් උස්සනවා නම් ඔයාලා ඇතර උස්සනවා කියන්නේ කරන්නේ. ඉතින් අනිවාර්යෙන් ඉස්සීම දුරක් තියෙනවනේ. ආ එතකොට ඒක කාර්යයක් වෙලා. දැන් හිතන්න නිකන් අපි මොකක් හරි තියාගෙන දැන් මොකක් හරි හිතන්න බිත්තියක් වගේ තල්ලු කරනවා කියලා. එතන කාර්යයක් වෙන්නේ නැහැ. ශක්තියක් වෙනවා නිකන්. හරිද අන්න ඒක පොඩ්ඩක් තේරුම් ගන්න ශක්තිය කාර්යකද මම ඊයේ පැහැදිලි කරද්දි මම ගොඩ මේ F එක දෙපැත්තට බෙදලා ගන්නවා කියලා එහෙම ගන්න යන්න එපා මේකේ දර විභේදනය හරි අර මම ඊයේ කරක ඕනේ ඒක කොහොම හරි හරිද මේ F එක සමාන වෙන්නේ නැහැ මෙතන දෙන්නේ මෙතන R එක තමයි R කියන එක තමයි සමාන වෙන්නේ MG ට හරිද මේ මේ F එක ගැන හිතන්න එපා ඒක හොඳට මතක තියාගන්න ලියලා තියෙනවා නෝට් එකට කපා ගන්න හරිද ඒක වැරදි සම්පූර්ණ මම කියලා දාලා අර විභේදනය හරි මම කියලා ගන්න තියෙනවා කරන්න මම අර කරලා දීපන් තව පැහැදිලි ගන්න හරිද අසිට බලා ගන්න සෝරි මම ඒක පොඩ්ඩක් අර ඊයේ මිස් කරලා කතා කරලා කිව්වා යාළුවෙක් කතා කරලා කිව්වා එහෙම නෙමෙයි කියලා ඉන්ටර්නෙට් උත්තර දෙකක් තිබ්බා ඒකෙත් මම බැලද්දි ඉන්ටර්නෙට් සමානත් තැන්වල තිබ්බා ඒක අර මේ W එක හැදී එක අරගෙන ආ විදිහට විභේදනය කළා ඒ විභේදනය වෙන්නේ මම කරේ එතන අවුලක් තියෙන සමහරක් තියෙන තැන්වල සමහරක් ගොඩක් තැන්වල තිබ්බේ එතන F එක සමාන වෙන ගොඩක් කටි කියන්න ට්‍රයි කරා ඒක මට ඒ වගේ තියෙනවා ටක් ගාලා කියන්න හරිද මම ඉන්ටර්නෙට් අද හොයිය හොල බලද්දි ප්‍රශ්න තිබ්බා හරි හරි මෙතනදී මේ මේක මෙතන අනිත් එක හරි උත්තරේ F එකට එන උත්තර ටික හරි ඒක වල තියාගන්න F දෙකේ උත්තරේ බිංදුවා කියලා මතක තියාගන්න අර ලයින් එකේ තියෙන්නේ මේ කෙලින්නේ තියෙන්නේ ඒතර මුකුත් කාර්යයක් වෙන්නේ නැති හින්දා එතන මෙහෙම මේ සුර තියෙනවා කියලා මගේ හිතන්නකෝ මේක ඔයාලා මේ සුර තියෙද්දි මුකුත් කාර්යයක් කරන මේක තල්ලු මෙහෙට තල්ලු කරනවා මක් හරි වෙනවා මේ කුඩින් බලයක් දුන්නා කියලා හිතන්නකෝ මුකුත් වෙන්නේ නැහැ ඒ වගේ තමයි මේකේ ලයින් එකෙත් මුකුත් වෙන්නේ නැහැ කියලා මතක තියාගන්න බල විභේදනය හරි බල විභේදනය ගත්තොත් මේක F කියලා ගන්න එපා මෙතන MG කියලා දෙපැත්ත විභේදනය මම දැන් ගණන් හදන්න ඒතර ඔයාලා තේරෙයි තව හරි හරි පොඩ්ඩක් මම දැන්ට යන්නම් ෂෙයා කරලා මේ තේරෙන්න තර කියන මගේ අද වැරදුනක් කියන්න ඕනේ මම මේ බිසී ඇස්සේ මේ කරන්නේ ඒකයි හොඳේ එහෙම මෙන් බලාගෙන ගන්න හරි නෝට් එකක් බැරි වෙන්නේ මට මතක දින් කරන්නේ හරි මෙතෙන්දී වල මම අඳින්න මෙතෙන්දී රෙකෝඩ් දානවද? ඔව් රෙකෝඩ් එකක් දාලා තියෙනවා මං හරි. හරි හරි. මම මෙතන චුට්ටක් අඳින්නම් මේක වල මෙන්න මේ ගා මේකෙදී බලා ගන්නයි ඔය ඉන්ක්ලයින් එක කරද්දී ආයෙත් තේරෙයි තමයි හොඳට. ගත්තා ඊට පස්සේ. තියෙනවා කියලා දැන් මෙතන හරිද මෙහෙම තියෙනවා කියලා හිතන්න දැන් මෙතනදී ඔහොම තියෙනවා කියලා හිතන්න මම මෙතන අඳිනවා මේක අර වාත්නේ යන කුඩි කොටේ ඔහොම අඳිනවා කියලා හිතන්නකෝ හරිද දැන් මේක බලාගන්න හිතන්න ආයතර පැහැදිලි කරන YouTube එක කවුද කියලා බලාගන්න මෙතන ටික හරිද මෙහෙම ඇන්දර පස්සේ දැන් මෙතනදී ඔයාලා මං කිව්වා මෙතනදී බල විභේදනය කරලා මත ඒක බල විභේදනය හරිය නේද හරිද මෙහෙම බල්ලට වෙනවා එකක් MG කෙනෙක් බල්ලට තියෙනවා හරිද ඊට පස්සේ දෙපැත්තට අරක බල විභේදනය පහළට තමයි මේක බර තියෙන අනිත් පැත්තට එන එක MG කෙනෙක් හරිද ඒ කියන්නේ මෙන්න මේ පැත්තට කියන්නේ කෙනෙක් මගෙන් ඇහුවා ඊයා ඉන්නවද දන්නේ මේ පැත්තට එන්නේ මොකද මේ පහළ පැත්තට තියෙද්දි හරිනේ ඒක උඩහට යන්නේ මොකද පර බල්ලට නේ ඔයාලා දන්න ඕනි දැන් පහළට නේ එන්නේ බර පහළට එන්න ඕනේ හරිනේ හරි ඊට පස්සේ මෙතෙන්දී මම අනිත් එක අයින් කරලා පාටකින් ඇන්දොත් මේක වල වේදින අනිත් එක එනවා මෙහෙට මේ ගා මෙතෙන්දී කරද්දි බලා ගන්න හරි ඒක උඩට අවුලක් යන්නේ පටල වෙන්නේ මම ගාන්න කරන්න හරි අමතක කළා ඒක මෙහෙම එනවා හරිද හරි දැන් මේකේදී ඔයාලා කෝණේ දුන්න එක හිතන්නකෝ මෙහෙම දැන් කෝණේ වල 30ක් වගේ දුන්න එක හිතන්නකෝ 30ක් වගේ දුන්න එක හිතන්න 30ක් කියලා දෙනවා කොහොමද මෙතන කොහොමද වල දන්නවා කෙලිම ගන්නකොට මෙතන 30ක් කියලා ගන්න කියලා කිව්වා. ඊවංගු පැහැදිලි කරලා තියෙන්නේ කොහොමද කියලා ආයතන මොකද ටක් කියන්න. තියෙන්නේ කොහොමද මෙතන ඒ කොහොමද සමාන වෙන්නේ හේතුව මෙතන සමාන වෙන හේතුව තමයි මෙතන 30යි මෙතන 90ක් වෙනවා. හරි මේකත් 90නේ. වල බෙදෙන කරද්දි 90ක් එද්දි මොකක්ද වෙන්නේ? මේක 30යි නේ මේක. මෙතන 30නේ. මෙතන අනිවාර්යෙන් ත්‍රිකෝණ ගණන් අනිවාර්යෙන් පාදුන එකතුව 180ක් වෙන්න ඉපේ. 90 දිහා කියන්නේ 120යි. මෙතනින් තව ඉතුරු වෙන්නේ කීයද 60යි. 60යි. ආයතන මෙතනත් ආය 90නේ තියෙන්නේ. 90 දිහා ආය කීයද එන්නේ? මෙතන 30 90 හැදෙන්න අනිවාර්යෙන් මෙතන 30 වෙනවා. එහෙනම් මේ 30 වෙනවා. හරිද? කෙලින්ම වල මත තියාගන්න ගන්නෙ විදිහට හරිද? හරි. දැන් මේ බල විභේදනය කරලා චුට්ටක් ආය බලාගන්න ඊයම් කරපු ටික නැතුව දැන් මෙතෙන්දී බලන බර තමයි පල්ලර තියෙන MG කියලා හරිද හරි මේක ප්‍රතික්‍රියා කොහොමද තියෙන්නේ ප්‍රතික්‍රියා කියලා කියන්නේ මේකට අභිලම්බෝ තියෙන අභිලම්බෝ කියන්නේ මෙහෙම කෙලින් තියෙන හරිද හරිද මෙහෙම කෙලින් මේක අඳින්න මේක තතලේ මේක අභිලම්බෝ තියෙන කියලා මතක තියාගන්න හරිද හරි මේ හරි මැදින් කෙලින් යන හරිද මෙතන මතක තියාගන්න එහෙම ඊට පස්සේ මොකක්ද වෙන්නේ දැන් මං කුවා ඊයර කීදී මං F කතන්දරේ දාලා හිව දෙපැත්තට මේක F කතන්දරේ දාන්න එපා මෙතන MG නේ තියෙන මෙතන R මේක ආට තමයි MG සමාන වෙන්නේ හරිද අර බලයට නෙමෙයි හොඳේ මම ඊතර හරි ගියා මේක ආට තමයි MG සමාන වෙන්නේ එතන මේ බලයට සමානයි බර කියන්නේ බල දන්නවා අර මෙහෙම තියෙද්දි මේසයක් උඩ තියලා තියෙන වස්තුවක් මෙහෙම තිබ්බොත් එතකොට මොකද වෙන්නේ ආර පහළට බර තියෙනවා MG කියන එක ඉහළට තියෙන මොකද්ද R කියන එක තියෙන එතන R තමයි ආට දෙකම එක සමානයි කියලා දන්න නිව්ටන් ගේ තුන්වෙනි නියමයෙන් අනුව දෙකම සමානයි සමාන වෙනවා ඒක R සමානයි MG දෙකම සමානයි කියන්නේ R දීලා තිබ්බත් එකයි MG කියන්නේ එකයි හන්නේ MG කියලා කියන කතන්දරේ වෙන්නේ මොකද MG කියලා කියන්නේ ගුරුත්වාකර්ෂණය M කියන්නේ ස්කන්ධය හරිද මේ ස්කන්ධේ පහක් වගේ දින්නොත් බර එන්නේ කීයද 50ක් මම ඊ කතන්දරේ කරා ඒතකොට ඒක වැඩි කරලා ගන්න 10ෙන් හරිනේ මම බර අහනවා නම් weight එක ඇහුවොත් මක් එකක් අනිවාර්යෙන් 10ෙන් වැඩි කරලා ගන්න හරි ඊට පස්සේ දැන් අපෙන් දැන් මම මෙතෙන්දී වාලට කියනවා මේක උඩින් තියලා තිබ්බ කියලා මෙන්න මේක උඩි මෙන්න මෙතන උඩින් තියලා තියෙනවා මේක උඩින් තියලා අතාරිනවා ඇත්තට පස්සේ මේක යනෝනේ පල්ලට කඩාගෙන පල්ලට හරිද මේ වෙන ගන්න කරන අරගෙන මේ පල්ලට යනෝනේ කඩාගෙන ආ එතකොට මෙතෙන්දී අනිවෙන්නේ මොනවද තොරණයක් නැති වෙන්නේ
එක පාට හිමීට වැඩිලා වේගෙන් වැඩි වෙන යනනේ ස්පීඩ් එක. අර හිතන්න පහළ මට්ටමක තියෙන ඔය බයිසිකලයක් යනවා හිතන්න කඳ පල්ලමක යද්දි එක පාට වේගෙන් වැඩි වෙනවා ටික ටික පුලින් පුලින් පටන් ගන්න. ඒ වගේ තමයි මෙතන මේ බොක්ස් එක දීලා තිබ්බ ඝර්ෂණයක් නැහැ කියලා හිතන්න. ඝර්ෂණයක් නැහැ කියලා හිතලා මෙතන තියෙනවා කියලා හිතන්න. මේ නිකන් ලිස්සන සුළු මේකක් තියෙනවා කියලා හිතපන් පස්සේ මොකද වෙන්නේ? මේක එක පාට වේගෙන් පල්ලට යනවනේ කඩාගෙන. එතකොට මොකද වෙන්නේ? එතකොට මෙතන යන තියෙනවා ඒ කියලා තොරණයක්. තොරණයක් කියලා තොරණයක් ඇති වෙනවා. හරිද? මෙන්න මේ ඒ කියන තොරණය අහනවා. ඔයාලගෙන් ඇහුවොත් කොහොමද වණිකේ බලා ගන්න හරිද? ඒ කියන්නේ වණිකේ දිහා මෙහෙම හොයන්නේ හරිද? දැන් ඔයාලා දන්නවා මෙතනදී මම කිව්වා දෙපැත්ත බල වේදනය ගන්න පුළුවන් කියලා මොකද්ද මේක mg අරගෙන මේක මොකද්ද කෝණෙත් එක ගන්න එක හැම වෙලේම මොකද්ද mg sin theta කියලා ගන්න. හරිද මේක මේ පැත්තට එන එක. ඊස් මේ පැත්තට මේක අනිත් පැත්තක තියෙන්නේ. මේ පැත්තේ මොකද්ද ගන්න? කෝණෙත් එක නැති එක අනිත් එක හැම වෙලේම මෙහෙම ගන්න හන්දේ අනිවාර්යෙන්ම මතක තියාගන්න. කෝණෙත් එක නැති එක හැම වෙලේම sin කියලා ගන්න. කෝණෙත් එක තියෙන එක හැම වෙලේම cos කියලා ගන්න. හරිද? මේක ඔයාලා කෙනෙකුට ප්‍රශ්නයක් වෙන්නේ මෙහෙම හිතන්නකෝ මෙතනදී. 45 යදී 45 කියලා තිබ්බ කියලා හිතන්නකෝ. මෙතන 45 කියලා තියෙන අංශ 90 දී. එතකොට මේකේදී ඔයාලා මොකක් ගත්තත් කමක් නැහැ මාරු වෙන හින්දා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි ඔයාලා මෙතන කෝණාගේ දෙක වෙනස් වුණොත් එක මොකද එකම ආගෙන තියෙන්නේ. එහෙම වුණොත් එකම ආගෙන මේ මාරු ගාලා මේ විදිහටම ගන්න කෝලේ පැත්තෙත් එක තියෙන එක. දැන් කෙනෙක් හිතන්නකෝ මෙතනින් ස්ථිර නැතුව මෙතනින් තීර තිබ්බොත් එතන මොකක්ද වෙන්නේ? මෙතනින් තීර ගත්තාන්දර අයින් වෙනවා. එතකොට මොකක්ද වෙන්නේ? සයින් ගත්තාන්දර අයින් වෙලා මොකක්ද වෙන්නේ? කොස් වෙලා මෙතන මෙතන සයින් කියලා එනවා. අනිත් පැත්තෙන් දුන්නොත් කෝණේ හරිද? හරි. එහෙම මතක තියාගන්න හරි. දැන් මේකේ ඒ කියන්නේ කොහොමද හදනවා හරි? පස්ස දිනේම අහන්න ඕන මොකක්ද? හරි. ඊට පස්සේ දැන් ආයේ දැන් මම මෙතන බලයක් දෙනවා ඊ දුන්නා වගේ මම පොඩි බලයක් මෙතනින් දෙනවා ආයෙසරයක්. කොහෙන්ද නෝ මෙන්න මෙතනින් බලයක් දෙනවා මේකට කෙලින්. ඉතින් මේ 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 තලෙ මෙහෙම දෙන්නේ කෙලින්. සිරස්ස. ඉතින් අන්න මෙන්න මෙහෙම දෙනවා කෙලින්. හරිද? හරි. මෙතනක් තියෙන කෝණයක් හිතන්න මෙන්න මෙතනක් කෝණයක් තියෙනවා කියලා හිතන්නකෝ. 30ක් වගේ තියෙනවා කියලා හිතන්න මෙතන. හරි ඊ ගාන වගේ 30ක් තියෙනවා කියලා හිතන්න. හරිද? මේක බලය කියමු අපි මේක F කියලා ගමු මෙතන. මේ බලයක් දෙනවා කියලා 60ක් වගේ දෙනවා කියලා හිතන්නවා. මේ ගානක් මම හදලා තියෙන ගානක් මේ බල කිවිච්ච ගානක් මම හදන්නේ. හරි. 60ක් නියුටන් තියෙන මේක බර 5ක් කියලා හිතන්න. හරිද? දැන් mg sin theta කියලා මේක mg නෙන්නේ. mg කියලා කියන්නේ මේක බර. 5 වෙන වෙලාව mg ගත්තාම දෙනවා. 5 වෙන කීයද? 10 වැඩි වෙන කීයද? 50ක් කියලා එන්න ඕන. එතකොට මොකද වෙන්නේ? මෙතන 50යි sin theta කියලා sin theta කියන කීයද මෙතන? 50යි sin 30 කියලා එන්න ඕන. මේ පැත්තේ මොකද්ද? මෙතන sorry sin මේ cos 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 tie කියන බා කීයද cos tie කියන්නේ මුළු තුන බෙදීම දෙකක් හරිද කැල් එකෙන් ගහලා ගන්න කෙලින් උත්තරේ දැන් තමයි මෙතෙන් කියන්නේ මුළු තුන බෙදීම දෙකක් කියලා මේ උත්තරේ මෙහෙම එන්න ඕනේ මේ පැත්තට උත්තරේ හරිද හරි මේ පැත්තනේ ඒක ඊට පස්සේ මේ පැත්තේ කොහොමද එන්නේ mg මේ පැත්ත ගත්තොත් මීර මෙහෙට ගත්තොත් මෙහෙට ගත්තොත් බලන්න පැහැදිලිද mg sin theta කියලා එන්න ඕනේ එතකොට mg sin theta කියලා කියන්නේ මේක දැන් කොහොනේ කොහොනේ කීයද sin theta කියලා එන්න ඕනේ දැන් පැහැදිලිද බලන්න sin theta නේද mg කියලා කියන්නේ දැන් කීයද මං කිව්වේ 5ක් කියලා කිලෝග්‍රෑම් කිලෝග්‍රෑම් පහන weight එක ගන්න mg වලින් වැඩි කරගත්තාම 50ක් කියලා එන්න ඕනේ එතකොට එන්නේ කීයද 50යි 50 වැඩි කරනවා කියන්නේ භාගය sin theta කියන්නේ භාගය භාගය එතකොට එන්නේ කීයද එතන 25ක් කියලා එන්න ඕනේ හරිද එතකොට මෙතන බර වෙනස් වෙනවා කීයද 25ක් කියලා එනවා එතනට පැහැදිලිද හරි මෙතන නම් 50 මුලදී මේ කැපුවාගෙන ඉතින් 25 මුල 3ක් කියලා එනවා කියන උත්තර එන්නේ 25 මුල 3ක් කියලා දල වශයෙන් ගන්න කෙලිම උත්තරේ ගන්න පුළුවන් වලට ඕන හරි හරි හරිද මේක තමයි මෙතන මේ පැත්තට බලයි මේ පැත්තට බලයි එන්නේ හරිනේ ඉහළටයි මෙහෙටයි බලයි හරිනේ හරි දැන් අපෙන් වාර මෙතනෙත් බලයක් දීලා තියෙනවනේ හරිද මෙතනින් බලයක් දෙනකොට මේකත් අපිට බලය බෙදෙන ගන්න පුළුවන් දෙපැත්තට එතකොට කොහොමද එන්නේ මේක කෙලින්ම එන්නේ මේ පැත්තට කොහොම ගත්තාම මේ බලය බෙදෙන ගමන් දෙපැත්තට කොහොමද එන්නේ මේක ගත්තත් මේක 30ක් කියලා ගන්න 30ක් කියලාම තියා ගන්න එතකොට කොහොමද එන්නේ මේකත් වල උඩ යටට පහළට දෙපැත්තට බලය බෙදෙන ගන්න පුළුවන් හරිද මේ උඩට බලය බෙදෙන ගන්න පුළුවන් ඊට පස්සේ මොකද්ද මේක මේ පැත්තට කියන්නේ මේ පැත්තට බලය බෙදෙන ගන්න මේ පැත්තට ඕකත් එක්සස් මේ අය අනහන් කියන අය මේ එතකොට මේ ඒ කියන්නේ ඒක මේ කියන්නේ අර මේ ඇන්ගල් එකට පැරලල් කියන්නේ සමාන්තර වෙනවනේ ඉතින් ඔව් දැන් මේක දැන් මෙතෙන්දී අහන්නේ වහන පාස් මෙතෙන්දී වැඩි වැඩි එන ඊට කියන්නේ වැඩි වැඩ කියලා චුට්ටක් අකුවත් මෙතෙන්දී මේ ඉරක් අඳින්න මෙහෙම වඩර මම කැත ඉන්න වෙන්නේ දැන් මේක මම මෙහෙමනේ දැන් මෙතන මේක මම මෙහෙම ගත්තොත් දැන් ඇන්ගල් එක තියෙන්නේ මෙහෙමනේ සමාන්තර වෙලා තියෙනවනේ මෙතනින් මම මේ ගද්දි ඇන්ගල් එක දැන් මේක තලයට ලම්බ කරන හැම වෙලේම මම තලයට ලම්බ කරනවා නේ හරිද කියන්නේ මේ තලයට මේ වගේ සම්බ හරි ඒ දැන් දැන් මේක ඇඳපු කැතෙනවා තියෙන යන්නේ එතන මේක මෙහෙට ඇද්දාම මට මේක 30ක් කියලා ගන්න හරිද මේ නිකන් මේ ගාන කර ගන්න නම් දෙක තුනක් කියලා දෙන්න ඕනේ ඉඳ මේ එතන මෙතනදී ඔයාලා මෙහෙට 30ක් කියලා ගණන් ගන්න දැන් මේක තියෙන්නේ සමාන්තර. ඔයාලා දැන් මෙහෙම හිතන්න මෙහෙම තලයක් තිබ්බා කියලා. දැන් මෙහෙම තනි කෙලින් තලයක් තිබිලා මම අර පළවෙනිම ගණක් කරේදී ඔයාලා මෙහෙම මෙහෙම දුන්නානේ. ආ එතකොට මොකද්ද මේ බලය එන්නේ කොහමද? සමාන්තරව නෙමෙයි. එතකොට මම මේක විභේදනය කරලා ගන්න ඕනේ. දැන් මේක ඇන්ගල් වෙච්ච ඉඳන් මේක මම මේක තලයට සමාන්තරව මේ විභේදනය කරලා ගන්න ඕනේ. ඒකයි මෙතන යන තියරිය. දැන් කෙනෙක්ට හිතනවා මෙතනින් එයා මෙතනින් කරන්න ගියොත් බැරිලා හරි මේක තමයි කෙලින්නේ තියෙන්නේ මේකේ කෙලින්නේ තියෙන්නේ කියලා. කෙලින් තිබ්බර වැඩක් නැහැ. මොකද තලයේ තියෙන ඇන්ගල් එකට. දැන් අනුදුර ගන්නවනේ තලෙත් එක ඇන්ගල් එක. ඒකනේ අපිට මෙතන හැම වෙලෙම මෙතන මේ දෙපැත්ත කර විභේදනය කරන්න ඕනේ. නැත්තම් මේ කෙලින්ම ආවන කෙලින්ම දැන් මේසයක් උඩ වගේ තියලා තිබ්බනම් ඔයාලා බර. හරිද? බර තිබ්බනම් කෙලින්ම පල්ලරනේ බර එන්නේ. දැන් මේක එහෙම එකක් නෑනේ. මේක එහෙම කරන්න බෑ. මේක ඇන්ගල් එක. ඒකට බර එන්නේ පහළට කැරකෙනවා. ගුරුත්වාකර්ෂණය කියන්නේ පහළට එනවා කියන්නේ. මේක ඔයාලා දන්න තිබ්බා මේ අනිත් පැත්තට එනවා. හරිනේ? හරි.
ඔන්න ටික මාක් කරගන්න දැන ගන්න ඕනේ නේද මේ වගේ ගාන දුන්නොත් සාමාන්‍ය දුන්නොත් කියන්නේ අමාරු ගාන කියන්නේ උපරිම වගේ තමයි දෙන්නේ නේද දැන් මේක මම කොහොමද පහල ඒ කියන තොරණේ නේ යන්නේ එතකොට මම mg කියන මෙතනින් හොයාගත්ත mg sin theta කියන මේ පැත්තෙන් ගන්න පුළුවන් කෝණ එක කෙලිම 30 කියලා දාගෙන මේ පැත්තෙන් ගන්නවා mg cos theta කියලා දෙපැත්තට යනවා ඒකම අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඒක මේකට විතරක් නෙමෙයි ගොඩාක් තැන්වල මේ විදිහට ගන්න හදලා දෙනවා හරිනේ ඒ දෙක මේ බලය බෙදින කරද්දී ඒක තේරෙන්නේ නැති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මගේ ඇසර් කරනවා කියලා දෙන්න කෝණෙත් එක්ක යන එක මම cos කියලා බදන්න කෝණෙත් එක්ක cos හරිනේ එච්චරයි හරි ඊට පස්සේ දැන් මේක මම හොයන්නේ කියන්නේ a නේ හරිද හරි දැන් ඔයාලා පේනවා මේක බලය බෙදින දෙපැත්තට ගන්න මම පාට දෙකකින් ගන්න වෙන පාටකින් තමන් බලය බෙදෙන එක ගන්න මේකෙදි මේකෙදි බලය බෙදෙනක් ගන්න එපා බලමන් කෝ කෙලින් තියෙන තලයට කෙලින් නෙමෙයි තියෙන මොකක්ද දෙන්නේ එකක් යනවා එකක් ඉහළට එහෙට ගන්න පුළුවන් හරිද එකක් මොකද්ද වෙන්නේ එකක් මම මෙහෙ පැත්තට දින්න ඒක දෙපාරින් ගන්න මම හරි පරිස්සම් කරන මේ ඩීටේල්ස් වැඩි හින්දා චුට්ට තේරුම් ගන්න පරිස්සම් හරිද මේ පැත්තට දිනවද මේ ටික අධිකද මේ පැත්තට තියෙන හරිද චුට්ට මකන්න මේ ඇතුළේ තියෙන ටික තේරුම් ගන්න දැන් දැන් නැත්තම් තේරෙන්නේ නැහැ පැහැදිලි මම අදින් ට්‍රයි කරලා තේරුම් ගන්න තේරුම් ගත්තට පස්සේ ගේමන්නේ නැහැ මේවා ගන්න හදන එක හරි මේ පැත්තට තියෙනවා හරිද හරි වarpe මේක r කෙනෙක් තියෙන මෙතන උඩ මේ මෙතන මේ නික සිම්පල් ආ මෙතන r තියෙනවා හරිද හරි දැන් මේක ඔයාලා පේනවා බලය බෙදෙන දෙපැත්තට බලය බෙදෙන මොකද මේ පැත්තට ගත්තා එකක් මේක දෙපැත්තට යනවා ඒතර මෙහෙමනේ තියෙන්නේ කොහොමද දී වලට වෙනවා මෙහෙමනේ තියෙන්නේ ඒතර මොකද එකක් පහළට එන්න ඕනේ එකක් උඩට උඩට හරි පහළට හරි ගමන්නේ නැහැ කොහොමද ගන්න හරිද දෙපැත්තට තියෙනවනේ හරි මේකෙදි මේක දැන් මෙහෙට තල්ලු වෙනින්ද මෙහෙට ගත්තම මේක එකක් උඩට ගත්තා නැත්නම් පහළට ගන්න පුළුවන් ඔයාලට කෙනෙක් තඳින්න පුළුවන් පහළටත් හරිද මේක නෙවෙයි නැත්නම් පහළ දියාවට හරිද මේක මම මෙතෙන් දිග ඇන්දොත් මම චුට්ටක් මෙතෙන් දෙන දිග වලට තේරෙන්නේ නැති ඉඳ මෙතන මෙන්න මෙතෙන් දිග ඇන්දොත් ඔයාලට මෙහෙම ගත්තොත් කොහොමද තියෙන්නේ හරිද ඒතර වෙන්නේ කොහොමද මේක මෙහෙම ඇන්ගල් එක තියෙන්නේ අතෙන් දිග ගත්තොත් ඒතර හැරෙන්නේ කොහොමද මෙහෙම හැරිලා දැන් මේක පහළට මම පහළට අඳින්න හරිද එකක් පහළට එකක් එනවා නික මොකක්ද දෙන්නේ එකක් මෙහෙට එකක් එනවා පැහැදිලිද මේක දෙනවා නේද ගත්තේදී මම මෙතෙන් දිග ඇන්දොත් එක තේරෙයිද ඔයාලට චුට්ටක් මකන්නද මේ ටිකම පැහැදිලි නැති මේ පින්තූර පොඩ්ඩ පැහැදිලි වෙනවා දෙනවා තේරුම් ගන්න බැරි වෙනවා හරිද මේ ආර්කේ චුට්ටක් මකන්න මෙතෙන් හරිද මේ පටලන මේ කදි දැන් දෙන්නත් හරියට මම මේ කදිනු කිද එකක් කොහොම පහළට එකක් යනවා එකක් යනවා එකක් කෙලිම මොකක්ද දෙන්නේ එකක් එකක් මෙහෙන් ගත්තොත් එකක් මෙහෙට යනවා හරි දැන් මේක තේරෙනවනේ දැන් හරිනේ හරි හරි එතන මේක කොහොමද ભેදෙන්නේ වෙන්නේ එක මේක පැත්තට ගන්න පුළුවන් මේ දැන් දැන් තල්ලු ගන්න මේ පැත්තෙන් මේ පැත්තට ගන්න මේව නැත්නම් වලට වැරදි නැත්නම් හරිද පහළට යනවා කියලා හිතන්න හරි උඩ පැත්තට ගත්තත් හරි මෙහෙම පහළට දිනවල හිතන්න හරි හරි එතන නැත්නම් මේක මෙහෙම ඇඳගත්තොත් මේ කෝණේ අනිත් පැත්තට මෙහෙම ගන්න ඉපැ කෝණේ එතන මේ කෝණේ මෙහෙමෙන්දී මොකක්ද දෙන්නේ වල වෙන මොකද්ද මේ ගන්නෙ මේ කොන මෙහෙම ගන්න පුළුවන් නැත්නම් උඩින් අනිත් පැත්තම දෙන්න පුළුවන් මේ දෙක ක්‍රම දෙකක් තියෙනවා වල ඕනි කම ගන්න තේරෙන විදිහට මම තේරෙන දෙපැත්තම කියා දෙන්නම් මේක මට මෙහෙම දෙන්න පුළුවන් මේ පැත්තෙන් මෙහෙම දාලා මේක උඩින් පැත්තට මෙහෙම දෙන්න පුළුවන් අනිත් එක කොහොමද දෙන්නේ අනිත් එක මේ කෙලින් යන මේ කෙලින් කියන්නේ මේ පළවෙනි ගන්න කෙලින්ම හරිද ඉතින් එන්නේ කොහොමද මේක මේ පැත්ත තලයේ කෙලින් අදින්න පුළුවන් මම ඇඳලා තියෙන තලයේ කෙලින් හරිද මේ ඇඳලා තියෙන මේක තලයේ කෙලින් කියලා එනවා හරිද හරි පැහැදිලිද මේක තමයි එන්නේ නේද මේක එක මොකක්ද දෙන්නේ දන්න කෙනෙක් කියන්නේ මෙන්න මේ වගේ මොකක්ද දෙන්නේ මොකක්ද දෙන්න ඕනේ මේක බලෙත් එක මේ බලේ 60යි තියෙන්නේ f මොකක්ද දෙන්න ඕනේ 70 cos 30 cos 30 කියලා එන්න ඕනේ හරිනේ හරි උඩට කියන්නේ මොකක්ද දෙන්නේ මේ පහළට තියෙන බලේ ඒකත් 30යි sin 30 sorry sin 30 කියලා 60 sin 30 60 sin 30 f sin 30 කියලා එන්න f sin 30 කියලා එන්න හරිද බින්දුර පැහැදිලි නැත්නම් චුට කියන වයින් දෙන්න මේ 30 කියලා එන්න හරිද පැහැදිලිද මම මේක මකන්න ඔයාලට අවුල් යන හින්දා මේක දැන් ඔයාගෙන් ටික හොයන්න තියෙන්නේ හරි ඊට පස්සේ මොකක්ද දෙන්නේ ඒ දෙක හොයාගත්ත තේරෙනවා ඔයාලට දැන් මෙතන මේ දෙක ගත්තා මේක හොයාගත්තා හරිනේ හරි දැන් අපිට හොයන්න කියන්නේ මේක අපි ඒ හොයා ගන්න ඕනේ හරිද හරි මම බලා ගන්න මේක ඔයාලට හොයන්න කියනවා මේක දැන් r එකක් උඩට තිබ්බනේ ඉස්සෙල්ලා මේක r එකක් තිබ්බම මම කොට r එකක් තිබ්බ උඩට හරි ප්‍රතික්‍රියාව දිනවනේ මේකේ හරි මේකේ සම්පූර්ණ ඉහළට තියෙන ප්‍රතික්‍රියාව කීයද කියලා අහනවා ඉහළට ඉහළට තියෙන ප්‍රතික්‍රියාව කොච්චරද කියලා අහනවා හරිද එතකොට කොහොමද දෙන්නේ වරංගන සම්පූර්ණ ඉහළ තියෙන ප්‍රතික්‍රියාව mg cos 30 mg හරිද මෙතන තියෙන ටික නෑ මෙහෙට තියෙන ප්‍රතික්‍රියාව මොකක්ද දෙන්නේ r මෙතන mg cos 30 විතරයි තියෙන හරිද හරි නෑ හරි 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 mg cos 30 විතරයි තියෙන r ප්‍රතික්‍රියාව එච්චරනේ හරිද r එක හරි ඊට පස්සේ මෙතනදි මං අහන්නේ පහළට තියෙන ප්‍රතික්‍රියාව මොකද එහෙනම් මේ පහළට ගත්තොත් කොච්ච ප්‍රතික්‍රියාවක් මොකද්ද එකක් තියෙන මොකද්ද mg මෙතන mg cos 30 කියන එක තියෙන තලයේ ගලින් ගන්න හරිද කියන්නේ මේක තලයේ කියන්නේ මේක තලයට ගන්න මේක ඔයාලා දැන් ගත්තොත් මේක වෙන්නේ මේ තලයේ ගලින් එන්න හොඳේ මේක මෙහෙම එන්න ඕන ඔහොම මේ මම අඳලා තියෙන වැරදියට මේ තලයේ ගලින් එන්න මේක ඔහොම එන්න ඕන හරි දැන් තේරෙනවද හරි තලයේ ගලින් දැන් කොහොමද මේක තියෙන ප්‍රතික්‍රියාව දෙක කියන්නේ එතන පහළට තියෙන ප්‍රතික්‍රියාව මොනවද එන්නේ එකක් තියෙනවා mg කියන්නේ තලයේ පැත්තට තියෙන ප්‍රතික්‍රියාව මොනවද තියෙන්නේ මෙහෙට ගත්තොත් එකක් mg cos 30 cos 30 කියලා එකක් තියෙනවා හරිද මේක mg cos 30 කියලා තියෙනවා ඊට පස්සේ තව තව තියෙන එකක් මෙන්න මෙතන තියෙන f sin 30 එකක් තියෙනවා හරිද හරි වාගෙන් ඇහුවොත් ලියන්න එහෙම
අහයි සමහරකට ආයේ mg ඒතර f sin t කියලා ලියන්න. හරි එතන එක තේරෙනවනේ හරි. එතන එක හරි එතන අවුලක් නැහැ උඩ ඒක ගානකට ඕනේ නැහැ මෙතන අපි හදන ඒ තොරණට ඕනේ නැහැ මේක ඇහුවොත් ලියන්න මේ පහළ දෙන ප්‍රතික්‍රියාව ටික තුළ. මේක දෙපැත්තට විභේදනය වෙනවා. මේක එකක් උඩට යනවා එකක්. එකක් මෙහෙන් මෙහෙට දෙනවා. මේක අදාළ වෙන්නේ අපිට මේ පැත්තේ තලයේ දෙන ප්‍රතික්‍රියාව දෙක තමයි මේ තියෙන්නේ. මේ වන්නිල් පාට ඉරයි. මේකයි මේකයි විතරයි තියෙන්නේ. දෙකට අදාළ අගයන් දෙක ලියන්න හරිනේ. මේක ඇහුවොත් හරිනේ. හරි දැන් අපිට ගාන හදන්න ඕක ඕනේ නැහැ. මම ගාන හදන්න ඒනේ හොයන්න ඕනේ අපිට. මේ ගාන හදන්න වලට තියෙනවා. තිබුණ නැහැ රියුට් එක මම මේ ගාන හොයලා හදන්නේ. හරි ඊට පස්සේ හරි. මෙතන මම ගත්ත 25 කියලා හරි. හරි දැන් ඒනේ හොයන්න ඕනේ. ඒ හොයන්න ඕනේ වල හරිද? හරි. දැන් ඒ හොයන්නේ කොහොමද? දැනගෙන කියලා ඒ හොයන්න ක්‍රමයක් කියන්නේ මේක ඒ හොයනවා. මෙරි උඩට ඕනේ නැහැ උඩට මකනවා. සමානයෙන් F සමාන M මේ දාන තියෙන හරිද? F සමාන M මේ කොහෙටද දාන්නේ අපි? මොන දිශාවට දාන වාර ඕන දිශාවට දාන්න පුළුවන් හරිද? දැන් F සමාන M මේ දැන් යන්නේ මේ වස්තු තලෙන්නේ පහළටනේ. මම ගෝ අපි උඩ තිබ්බා මේ පහළට නේද? පහළට පහළ දිශාවට දැම්ම නම් හරි. මේ තලෙන් මේ පැත්තට දාන F සමාන M. හරිද? F සමාන M මේ දැම්මම F සමාන M කියන එක වල දානවා. බලය ගන්න පුළුවන් වස්තුවේ මොකද්ද මේ ස්කන්ධයේ ත්වරණයේ ගුණිතයෙන් ගන්න පුළුවන් හරිනේ. හරි. ඊට පස්සේ කොහොමද අපි ඒ නේ හොයාගන්න ඕනේ? ආ මේකෙන් ඒ හොයාගන්න බලමු. ඒක උත්තර ගන්න මෙතනින්. ඒක උත්තර ගත්තම මොකද වෙන්නේ? F සමානයි F M කියලා එනවා. හරිද? හරි. තේරෙන මේක. මේ පැත්තට ගියාම මේ කියන්නේ මෙතන F කියලා එපදි වෙනවා කියලා එනවනේ. හරි. ඊට පස්සේ මම මොකද කරන්නේ දැන්? දැන් මට ඕනේ තියෙන බල ටික හොයාගන්න තම මේ තලයට සමාන්තරව තියෙන බල ටික. හරිද? තලයට සමාන්තර තියෙන බල ටික මොකක්ද තියෙන්නේ? එකක් කියන්නේ එකක් තියෙන මොකද්ද? එකක් වාලෙ පෙන්නේ මෙන්න මේ බලය මේ. F cos tia. F cos tia තියෙනවා. හරි මෙන්න මේ පැත්තට තියෙන F cos tia හරිද? F cos tia තියෙනවා. අනිත් එක F cos tia තියෙන කොහෙද මේ පැත්තට හරි mg sin tia mg sin tia mg sin tia mg sin tia තියෙනවද mg sin tia කියන්නේ මෙන්න මේ පැත්තට තියෙන බලයනේ වල කියන්නේ මෙන්න මේ බලයනේ කියන්නේ මෙන්න මේ බලයනේ මෙන්න මෙතන තියෙන බලය මෙන්න මේ බලය මොකද mg sin tia හරිනේ ඔන්නක තමයි තියෙන්නේ හරිද ඒක තියෙන කොයි පැත්තටද පහළට නැහැ පටල ගන්න එපා හරිද දැන් මම ඉස්සලා කිව්වනේ මේ පැත්තට තියෙන බලය තමයි මේක ft f දැන් මේ පැත්තට තියෙන mg cos t කියන එක හරිද ඔක මෙහෙම තිබ්බොත් තේරෙන්නේ නැති දැන කිව්වර පොඩ්ඩක් කියලා මම බලාගන්න ඉස්සරහ දැන් මම මැකුවනේ මේක මේකම ඉස්සලා මොකද mg මම මැකුවනේ මෙතන mg උත්තරේ මම ගත්තා mg sin t කියන ආවේ හරිද හරි mg sin t කියලා ආවා ඒක උත්තරේ හරි මතකනේ හරි මේකනේ cos t කියලා ආවේ හරිනේ ඒක හරි මේ දෙක හරි බලය බෙදෙන හරි මේක මේ පැත්ත තියෙන බලය දැන් මෙහෙට දාන්න බලය මේ බලය මෙහෙට තියෙන එතන මෙන්න මේ බලය මෙන්න මේකෙන් ඇතුළේ තියෙන බලය මෙම ඇන්ගල් එක ගත්තොත් තලයේ ඔහම ගත්තා එන මදින්න හරිද එකක් එකක් ඇද ගත්තා මෙහෙම ආවට පස්සේ එකක් මෙහෙම තියෙනවා එකක් මෙහෙම තියෙනවා හරිද එතන මේක මොකක්ද ආවේ mg sin t sin t ආවේ හරිද දැන් මොකද මෙහෙ පැත්තට දාන්නේ තලයේ මේ පැත්තට දාන්නේ කියන්නේ f සමාන m එතන මෙහෙ තියෙන බල ටික වල හොයා ගන්න ඕනේ දැන් ඔක්කොම බල ටික හොයා ගන්න ඕනේ මම f එක හොයා ගන්න ඔක්කොම එතන එකක් තියෙනවා මෙහෙට තියෙනවා එකක් ඒ දින එක මොකද්ද මෙහෙට තියෙන්නේ mg sin t තියෙනවා හරිද හරි ඊට පස්සේ මොකද්ද තියෙන්නේ ඊට පස්සේ දැන් අපි මෙන්න මෙහෙන් තල්ලු කරන්න ඕනේ බලයක් බලය බෙදෙන එක කරන මෙතන ඒක රින වෙනවද? ඔව් අන්න හරි ඒක රින වෙනවා. ඇයි රින වෙන්නේ? මෙහෙකම මෙහෙටනේ තල්ලු කරන්නේ මේ. වඩ වෙනවා මෙහෙට තල්ලු කරන්නේ. පැහැදිලිද? මෙතන mg මෙතන මොකක්ද ආවේ cos t? මෙතන තියෙන f cos t කියන තියෙන්නේ මෙතන උත්තරේ. f cos t කියන්නේ බලය බෙදෙන වෙනවනේ. f වලාගේ මෙතන අයින් කරනවා මම 60 කියන එක අයින් කරනවා මෙතන. f කියන එක මෙතන f කියලා ගත්තොත් මේක f කියලා බලයක් දුන්නොත් මේක f cos t වෙනවනේ. ඒතර වල වෙනවා මේක මෙහෙටනේ තියෙන්නේ. අපි ගන්න මෙහෙට. මෙතන මොකක්ද මේ? මෙන්න මේක මේ. මෙන්න මේ බලය. බල විභේදනය කරපුවා මේ සම්පූර්ණ බලය තල්ලු කරන බලය බල විභේදනය කරපුවා මේක mg එකක් වෙන f cos f sin t වෙනවා මේක f cos t වෙනවා තේරෙනවද නැහැ අහන්න එක තේරෙන්නේ නැත්තම් ඔය තේරෙන්නේ නැති වෙන එක තමයි මට තේරෙන්නේ නැහැ මම පැහැදිලි කරන්න යන්නේ මේකනේ තේරෙලා නැහැ කලින් ගිහින් අද්දුවට මාත් ටිකක් මට ඔළුවට ගිහින් තුන් ඉඳන්ම පැහැදිලි කරන්න වලට තේරෙන්නේ නැති කට්ට ඉන්න පුළුවන් ඊතර මොකද්ද ඍණ කියලා එනවා මොකද්ද මේ පැත්ත තල්ලු කරන හින්දා ඊතර මොකද්ද මෙතන f cos t කියලා අනිත් පැත්තට තියෙන එක හරිද ඒ කියන්නේ ඒක හේතුව ඇයි එහෙම දැම්මේ මං ගත්තේ පහලටනේ දැන් වල මෙහෙට දැම්ම නම් මොකද්ද වෙන්නේ මෙහෙට දැම්මනම් මේක තමයි ඍණ වෙන්නේ mg sin t කියන එක අරක ධන වෙනවා. දැන් කියන්නේ තල්ලු කරා කියලා හිතනවා ගාන දෙනවා තල්ලු කරන්න කියලා. ඒකට ඔයාලා දානවා මෙහෙට තමයි f සමාන m. ඒතකොට මේ දෙක මාරු වෙන්න ඕනේ එච්චර. හරිනේ? මෙතන තේන තේන දෙනවා අයහන මම ආයි කියලා දෙන්න. මෙතන මේ ගොඩක් ඇඳි දෙනවා එකපාර ගොඩක් පැහැදි කරන ගියන මේ මෙතන තේන තේරුම් ගන්න හිටා. හරිද? පැහැදිලි දන්න තේරුණාද දන්න ඒක? තේරුණා මදි වගේ දෙක. මේක තේරුම් ගන්න මේ ගානක් කියයි අනිවාර්යෙන් වලට. mg sin t කියලා එන්න ඕනේ හේතු එකක් එකක් එනවා මේකෙම වෙන බලය දෙපැත්තට බෙදෙන බලය. හරිද? මේ පැත්ත දෙපැත්ත බලලා මෙහෙට මෙහෙට පහළට තියෙනවා. ඒක මෙහෙම පහළට තියෙන බලාට පේනවනේ. අනිත් එක මම මෙහෙට තල්ලු කරනවනේ පොඩි බලයකින්. හරිද? ඒ තල්ලු කරන ගමන් තමයි අර පහළට එන්න හදන්නේ. එතකොට ඒ බලයක් තියෙනවා. එතකොට ඒ බලය කොහොමද එන්නේ දෙපැත්තට බෙදෙනවා. වඩ පේනවා මෙන්න මේ බලයෙන් දහම මෙහෙම සමාන්තර මෙහෙම එකක් තියෙනවනේ. ඒ බලය මෙතන තියෙනවා දෙපැත්තට යන්නේ. එතකොට මම මෙහෙට දානවා නම් mg sin t කියන එක ඍණ කියලා අනිත් පැත්තට එනවා. වල දාන්න මෙහෙට මෙහෙට යද්දි දෙපැත්තට යද්දි ඒක අඩු වෙන්න ඕනේ. තේරෙනවද? ඒ කියන්නේ වල දාන්න අර කියන්නේ දෙපැත්තට අඩු වෙන්න එපා. මෙතෙන් 10ක් ආවොත් මෙහෙන් 5ක් ආව කියලා හිතන්නකෝ. මේක වැඩිපුර යන පැත්තේ 10 පැත්තට 5ක් අඩු වෙලා ওই පැත්තට යනවා. මේ වැඩි පුරන්නේ මේ පැත්තට යන්න ඕනේ. ඒ හේතුව 10 පැත්ත වැඩි නේ. 5 කරනවා කියදෙන්නේ. 5යි එන්න මේ පැත්තට වැඩි තල්ලු යන්න. පැහැදිලිද?
තේරු නැත්තම් කියන එක සරල පැහැදිලි කරන්න. MG sin theta ගත්තක තේරුණාද? cos theta ගත්ත එක. බලය බෙදෙන තේරුණාද? මෙතන බලය බෙදෙන තේරුණාද? මෙන්න මෙතන ගත්ත එක. මේ අලුතෙන් කැල්ලක් දැබ්බේ මේක යාළුවා වලට පැහැදිලි ගන්න ඕන ඉඳා. කියන්නේ මේ ගාන දෙද්දි එහෙම දෙන්නේ. චුට්ටක් කියනවා දරණන් කිව්වට තේරුණාද නැවට? පැහැදිලිද? අයියේ මේ අතන මේ R ගත්තේ එතන NG ද NG cos theta ද කියලා එතන පොඩ්ඩක් පැහැදිලි කරන්න. ආර් ගන්නකොට මෙන්න මෙතනද ඔව්. ආර් කියන එක කෙලින්ම ආර් කියන එකේ ලම්බ කියන්නේ දැන් මෙහෙම තියෙනවනේ ඇංගල් එක තියෙනවා තලේ ඔහම ඇංගල් එක තියද්දි ඔයාලා ආර් කියලා එකක් ගන්න ඕනේ ආ කෙලින්ම ආර් කියන එක එනවා හරිද ඔතන පස් දෙන්නේ දැන් අපිට මේ ආර් කෙලින් දැන් මේ පැත්තට එකක් තියෙන්නේ පෙ දැන් මේස එක තිබ්බා නම් දැන් මේසයක් ඔයා හිතන්න මේක හරිද මේසයක් තිබ්බා නම් ඔහම හිතන්න උඩ ඉන්න කොක්ක තියෙනවා ඉතින් කොක්ක තියෙනවා දැන් මෙතන මෙතන පේම් පෙට්ටියක් තියලා තියෙනවා හිතන්නකො මේක මේසයක් උඩ තියලා හිතන්නකො මේක තේරුම් ගත්තද බල ලකුණු ගන්න තේරුම් ගත්තද නේද හරිද මේසයක් උඩ තියලා තිබුණා මොකක්ද වෙන්නේ ඔයාලා MG කෙනෙක් කිලිම පල්ලට තියෙනවා හරිද හරිනේ R කෙනෙක් ඒ කිලිම හැදෙන ප්‍රතික්‍රියාව R කියලා ප්‍රතික්‍රියාව කිලිම උඩටම තේනවද හරි දැන් මොකක්ද වෙලා තියෙන්නේ මෙතනදී දැන් මේක ඇංගල් එනවා මම ඇංගල් එක රඳින්න එතන එතෙන් තේරුම් ගන්න දැන් ආයි පැහැදිලි කරනකොට ඇංගල් එනවා හරි ඇංගල් එනකොට මොකක්ද වෙන්නේ අර දැන් අරක තියෙන බොක්ස් එකක් තියලා තියෙනවා මෙතන උදාහරණයක් විදියට මම බොක්ස් එකක් මෙතන දැන් තියෙනවා හරිද හරිද මේක ප්‍රතික්‍රියාව වෙන්නේ තලයට ලම්බව R කියලා එනවා හරිද හැබැයි දැන් ඒකේ බර කොහෙද තියෙන්නේ දැන් මේක ඇංගල්නේ මේක බර කියලා කොහොම පල්ලට එන්නේ තේරුණාද එතකොට බර පල්ලට එහෙම ආපුවාම එතකොට මම මොකද කරන්නේ මේ R කියලා ඉන්නේ ප්‍රතික්‍රියාව ලම්බක කියන්නේ එක දිශාවයි දෙකෙන් තියෙන නියුට්‍රෝන්ගේ තුන්වෙනිම අණුව බලයේ දිශාව සමාන වෙන්න ඕනේ බලය සමාන වෙන්න එපා දැන් බලය සමාන වෙන කතන්දරය අයින් කරගත්තොත් මේ දිශාව සමාන නැහැනේ ඉතින් අපි මේක සමාන කරගන්න එපා. එතකොට අනිවාර්යයෙන් මේක මෙහෙන් තමයි තියෙන බලය තියෙන්න ඕනේ. පැහැදිලිද? එතකොට මේ හරි ඔව් හරි නේද? ඒක ඔව් නැත්තම් R කියන එක අපිට හොයාගන්න බෑ. එතකොට මේකෙදී එහෙම එතකොට හිතන්න. R කෙලින්ම තියෙන බලය තමයි R සමාන වෙන්නේ. අන්න හරි. ඒ කියන්නේ නැත්තම් එහෙම ගන්න බෑ වලට. ඒ කියන්නේ ඒක කෙලින් ගන්න. වල නිව්ටන්ගේ තුන්වෙනියෙන් බලය ප්‍රතිවිරුද්ධ දිශාවෙ ඉන්න ඕනේ. ප්‍රතිවිරුද්ධ වෙන්න ඕනේ බලය. ඒක සමාන වෙන්නත් ඕනේ. නිව්ටන්ගේ තුන්වෙනියම තමයි මෙතන පාවිච්චි කරන්නේ. හරිනේ? එතකොට ඔව් ඔයා හරි. thank you. හරි. මෙතෙන්දී වල එතන බර එනවනේ MG කියලා. හරිද උඩදී ඇංගල් එකේදී MG කියලා ආවට පස්සේ ඔයාලා දැන් මෙතනදී මේක දෙපැත්තකට විභේදනය කරන්න ඕනේ මොකද බර හරි මැදින් යන්නේ මේක තලයට එතකොට ඔයාලා දෙපැත්තට විභේදනය කරන්න මොකද එකක් මෙහෙට යනවා ඒක හරි මේකෙලින් එකක් ආයේ මෙහෙට යනවා මේ තලයේ දිලි ඉන්ක්ලයින් එකේලි පහළට යනවා එතකොට මොකද දෙන එකක් වෙනතර කීයද මේක එනවා අපි ගන්න ගමන් ගෝ MG මොකද දෙන්නේ cos කියලා ගන්න ගෝ කෝණෙත් එකින්ද cos දැන් 30 නේ තියෙන්නේ මන් 30 කියලා ලියනවා මෙතන මොකද දෙන්නේ MG sin 30 කියලා එනවා හරිනේ ඔන්නක තමයි මෙතන තේරුම් ගන්න මාක් කරන්නේ ඇයි කියලා මේ බරක් තියලා තියෙන මෙතන. බර තියෙදි බහරට බර මේ වෙනවනේ. පැහැදිලිද? හරිනේ. එතන මම මෙන්න මෙරි මයික් එකවත් මෙන්න මෙතෙන්දි මම මේක අයින් කරලා හිතන්නවම අමතකුණා කියලා හිතන්න මේක ගන්න ඕනේ නැහැ කියලා. හරිද? ඔක්කොම අයින් කරලා ඔන්නක තමයි මෙතන මේ අත්ත කතන්දර වෙලා තියෙන්නේ හරිද? වැඩි වැඩි හින්දා වෙලා තියෙන ඇති. මෙන්න මේක තමයි මෙතන මේ කරලා තියෙන්නේ දෙපැත්තට. ඒතර ඔයාලගෙන් දැන් කෙනෙක් ඇහුවොත් දැන් ඇහදි දැන් මේක හිතන්න මෙහෙන් කෙනෙක් තල්ලු කරනවා. දැන් මේක මම ඇංගල් එකෙන් මෙහෙන් තල්ලු කරේ අරයා. ඇංගල් තල්ලු කරද්දී ඒකත් බල දෙපැත්තට වලි වේදනය කරානේ. එතකොට මෙහෙට F සමාන M දානකොට මෙහෙට තියෙන්නේ මේක මෙහෙට තියෙන්නේ බල MG sin දෙනවා. මේක අදාල නැහැ. මේක තියෙන්නේ තිරස්ව. කියන්නේ තලයට මෙහෙම. තලයට සමාන්තර කියන්නේ සමාන්තර දානකොට සමාන්තර තියෙන බල ටික බලන්න ඉස්සරහටයි පස්සටයි තියෙන ටික බලලා තමයි දාන්න ඕනේ. පැහැදිලිද දැන් තේරෙන්නේ? හරිද? මේක දෙනවාද මේ ප්‍රතික්‍රියා ලකුණු ගන්න දිය. ඇංගල් ලෙච්චින් තමයි ප්‍රශ්නේ වෙන්නේ. වලට ඔළුවට අවුල් වෙනවා නම් අවුල් වෙන ඇංගල් ලෙච්චින් ද. එතකොට ඔය සාමාන්‍ය මේසයක් උඩ තියෙනකොට වගේම තමයි වෙන්නේ. මේසයක් උඩ තිබ්බනම් මෙහෙම කෙලින්ම එනවා ප්‍රශ්නයක් වෙන්නේ. මොකද බර කෙලින්ම පහළට එනින්ද ඒ කෙලින්ම උඩට ප්‍රතික්‍රියාවක් එන හින්දා. මෙතන MG කියලා එනවා. මේකෙදි හැම ඇංගල් වෙච්චින්ද බර එන්නේ පහළට කැරකිලා එනවා මෙහේ MG කෙනෙක් කැහලට කැරකෙනවා මේ ප්‍රතික්‍රියාව ඇති වෙන්නේ මේ තලයට ලම්බකවනේ එහෙනම් R සමාන වෙනවා MG cos theta එතන R සමාන වෙනවා එතන MG cos theta කෙනෙක්ට සමාන වෙනවා ඔයාලා ඇහුවත් එකක් නේද හරිනේ හරි එතන තමයි කතන්දරේ ඊට පස්සේ මෙතන මම කිව්වොත් මේ ටික දැන් මෙතනම අලුතෙන් බලයක් දැම්මනේ ඊ කතන්දරේ හරිද මකන වල පැහැදිලි නැද පින්දු ගොඩක් යනවා පැහැදිලි නැද වෙන්නේ බෝඩ් එකේ බලන්න ફોકસ කරනවා හරි ඒ අලුතෙන් ඇන් දෙක ආයි කියලා දෙන්න පුළුවන් අයියා මෙන්න මෙතන මේකද නෙමෙයි ඊට උඩින් අරන්ද ආ ඒක කියලා දෙන්න හරි මම කියලා ආයෙත් කියලා දෙන්න හරි අයියේ හා කියන්න අහන්න මේ ওই යටින් ඇන්ඩල් තින්න අර පොඩි එක ඔව් දැන් ඔය වගේ එක අපිට අර මේ අර සම්පයුක්ත බලය වගේ ඇහුවොත් R එකයි අර MG cos theta කැපිලා ගිහලා MG sin theta නේද එහෙම එහෙම නේද ගන්නෙ නෑ නෑ වාගෙන් අහන්නේ මෙහෙමයි හරිද sin theta කියලා එනවනේ මෙතන හරිද වාගෙන් අහන්නේ එක්ක අහන්නේ කොච්චර ප්‍රතික්‍රියාවක් තියෙනවද කියලා මේ දෙක සමානයිනේ මේ දෙක R සමාන MG cos තියෙනේ ඒක දන්නවනේ cos cos මේ cos තියෙනෙන්නේ පැහැදිලිද එතකොට මේ දෙක සමානයි එතකොට අහන්න දෙයක් නැහැ ඒක එතකොට ආගෙන R හයි එතකොට R ප්‍රතික්‍රියාව වෙන කියලා හයි R ප්‍රතික්‍රියාව වෙන කියලා හෙවත් ඔයාලා මොකක්ද දෙනවා ඔයාලා බර දෙයි සමානයි මේක වස්තුවේ බර දෙයි
එතන පහක් දුන්න කියලා හිතන්න මේක බාර කේජී කියලා පහක් බාර දුන්නොත් මොකක්ද වෙන්නේ මේ උත්තරේ 10 එම්ජී කියන්නේ කීයද මෙතන 50 5 හරි ගන්නවනේ 10 එම්ජී කියන්නේ 10 10 කියලා ගන්නවා මෙතන හරි දවසේ මට 60 වල ගණන් මො පේපර් එක දෙන්න මම මට 60 එක දාලා වැඩි කරලා ගන්න මම 50 කියලා ගන්න මෙතන නිව්ටන් කියලා පළට එනවා හරිද හරි එතකොට මොකක්ද වෙන්නේ දැන් ඔයාලගෙන් අහගුවොත් ආර් කෙනෙක් හොයන්න කිව්වොත් මොකක්ද වෙන්නේ කෙලින්ම අර මේක බලපෑ දෙපැත්තට කරන්න එපා ආර් ප්‍රතික්‍රියාව දින්න උඩරනේ මෙතන පේනවද එතකොට ඔයාලගෙන් ආර් එක ආර් කියලා සමාන කියලා දාලා එම්ජී කියලා කියන්නේ මේකනේ එම්ජී cos 30 එම්ජී කියලා කියන්නේ දැන් කීයද 50යි cos 30 කියන්නේ කීයද මම දැන් මුළු තුන් බෙදීම දෙකක් දාන්න දැන් මෙතන මුළු තුන් බෙදීම දෙකක් කියලා දාන්න පැහැදිලිද ආර් කෙනෙක් අහුවොත් ඔහොමයි එතකොට ඔයාලගෙන් අහන්නේ ආර් ප්‍රතික්‍රියාව අහනවා එතකොට සම්පූර්ණත්වය කියලා අහුවොත් ඒ එහෙමයි අහන්නේ මම සම්පූර්ණ සම්පූර්ණත්වය කියලා අහුවොත් එතකොට ඔයාලා වෙනම හොයන්න ඕනේ ඒක කියන්නේ මෙතනදී ආර් මේ ඇවිල්ලා ආර් ප්‍රතික්‍රියාව කියලා අහන්නේ එහෙම අහන්නේ නැහැ ඔයාලගේ හරිනේ තේරෙනවද පැහැදිලිද නැහොත් කියනවාද ඔය හරි තව දින පස්සේ මේක තේරෙන තැන අහන කෙනෙක්ම නේ අනේ කතා කරන්න මාර හොඳයි හොඳයි අයියේ අයියෝ මේ ඔය ටිකර් කියන ෆෝනය මේ ඔය යන තලයේ උඩට දැම්ම මොකද වෙන්නේ මම ස්ක්‍රීන් අරගෙන පෙන්නන්නද එහෙමද නෑ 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 මේ උඩ නෑ මම අයියේ ස්ක්‍රීන් එක මම අදින්න නේද අදින්න පුළුවන් අදින්න හරි අදින්න පුළුවන්ද වැඩ පුළා ආ හරි අදින්න මම හරි අදින්න මේ මෙතෙන්ට කෝණියාවත් මොකද වෙන්නේ මේ මුල්ලට තියෙන්නේ ටිකර් ආ එතකොට මෙහෙමද ස්මාර්ට් වෙන උනතන හරි දාලා කියන්නේ හොඳයි නේ හරි කොහෙන්ද මකනේ කො හරි එන්න බලන්න මේ ඉතින් මෙතන තිය දුන්නා කියලා හිතන්නකෝ හරිද ඉතින් මෙතන තිය දුන්නොත් එහෙනම් ඔයාලා මොකක්ද කරන්නේ ඉතින් මෙතන මේක ත්‍රිකෝණ මේ ත්‍රිකෝණේ දාන්න ඕනේ ගන්න එතන මෙතන කියලා දෙන්නේ 60 කියලා දාගන්න එතන 60 එන්නේ මෙතනට තේරෙනවද මෙතන කෝණය අල්ල ගන්න හැම වෙලේම තේරෙනවද එතකොට මේ ගන්නෙ 60 60 න් තමයි ඉදිරිය ගන්න හදන්නේ ආ වන්න හරි එතකොට 60 කියලා දාගෙන 60 න් ගන්න එතන මේක හිතන්න එපා එතන මේක දාගත්තාම ඔයාලා ලේසි මං කියන්නේ කෙලිම මේක ගන්න පුළුවන් කියලා හිතන්න ඕනේ හරිය කියලා එතන මේක ඇල්ල මේක ඇල්ල එකට සෙට් වෙනවා හරි මෙතන දුන්නොත් ස්මාර්ට් වෙන කියන්නේ කෙලින්ම සමාන කරලා මෙතන තිය දුන්නොත් يعني මේක ත්‍රිකෝණයක් තමයි දෙන්න අනිවාර්යෙන් හරිද ත්‍රිකෝණයක් තමයි මේ කියන්නේ يعني අංශ 90ක් හැදෙන විදිහට දෙන්නේ කියලා එහෙම නැතුව දෙන්නේ හැදෙම මම තියන්නේ නැහැ මෙතන හරිද එතකොට මෙතන වල දුන්නොත් 30 කියලා පොඩ්ඩක් ස්මාර්ට් වෙලා මෙතන 60 දාගෙන මෙතන 60 කියලා දාගන්න ඕනේ නැති වුණොත් එහෙම මේ 30 දාගන්න එපා හරිද එතන දෙන්නේ මෙතන 60 කියලා මාරු වෙනවා තේරෙනවද ත්‍රිකෝණයක මෙතන 30 වුණොත් 90යි නේ 180ක් හැදෙන්න එපා එතන 90යි 30 120 මෙතන 60ක් වෙනවා හරිනේ එහෙමයි ගානත් එක තියෙන නේද ගානත් එක හිතන්න මම ගානත් එක හිතන්න තමයි පැහැදිලි ගන්න නැත්නම් මට එක ගානක් හදවන්න තිබ්බා මෙතන නිකන් ඒකයි මම හදවන්න තිබ්බා තාතා පැහැදිලි ගන්න ගත්තේ ඊයේතර පොඩි ප්‍රශ්න ටිකක් වුණත් තින්දා දැන් පැහැදිලිද මේක මෙතන තියෙන කියලා ගන්න හරි තාම මේක තියෙන ප්‍රශ්න අහන්න ඒතකොට මේ ප්‍රතික්‍රියා අබිලම් ප්‍රතික්‍රියා ගන්න දිදී දෙපැත්තට මාරු වෙන දිදී තා කොහෙද තියෙන ප්‍රශ්න මේක ජී වලින් ආවොත් කොහොමද බලය ලියන්නේ එතන මෙහෙමනේ දැන් ඔයාලා දෙන්න දැන් මෙතනදී දැන් මං කියවන mg කියලා මම ලියන්න කිව්ව හැරද m m කියන්නේ ඇත්තම ස්කන්ධය වස්තු ස්කන්ධය වල දෙන 5 කිලෝග්‍රෑම් කියලා දෙන්න දැන් 5 kg කියලා දෙනවා හරිද g කියලා කියන්නේ ගුරුත්ව ත්වරණය කියන එක තමයි g කියලා කියන්නේ. ඒතර g කියන්නේ ගුරුත්ව ත්වරණය සමාන 9.88ක් වගේ තියෙන්නේ. හරිද? හරිද? ඒ වුණාට දැන් මම දැන් 10 කියලා සුරු කරන බැඳ 10 කියලා දා ගන්නවා. අසන වශයෙන්. ඔයාලා ටියුබ් පේපර් එකේ දෙන්නේ 9.88. හරිම ගන්න 9.88. අපි අර මේ ලෙවල් වල තියෙම හදද්දි හදන්නේ 10 දාගෙනනේ. MS වෙන දෙක. හරිද? ඒක තමයි කියන්නේ ඒක 10යි වැඩි කරලා ගත්තනම් හරි මේක. දැන් දෙන්න මෙතන 10යි වැඩි කරලා නැත්තම් 9.88 වැඩි කරන්න. දැන් කරන් කියදෙන්නේ 50ක් නිව්ටන් කියන එක තමයි මේකේ තියෙන මේක. kg නැතුව g වලින් આવොත්. ආ කියන්නේ ග්‍රෑම් වලින් આવොත් කියලාද කියන්නේ? ග්‍රෑම් වලින් આવොත් ඔයාලා කිලෝග්‍රෑම් කරලා ඒක 10 වැඩි කරන්න ඕනේ. ඒ කියන්නේ හිතන්න ඔයාලා ග්‍රෑම් 10ක් දුන්නා කියලා. එතකොට මොකක්ද වෙන්නේ? මේක ඔයාලා කිලෝග්‍රෑම් වලින් බෙදන්න ඕනේ. ඒ කියන්නේ 10 වෙන තුනෙන් වැඩි කරන්න ඕනේ. ඒකෙන් තමයි ඔයාලා වැඩි කරන්න ඕනේ කීයද? 10 කියන එක. එතකොට කීයද වෙන්නේ? මේ එකක් කැපිලා කියලා මෙතන. උත්තර එනවා කියලා 10 වැඩි කිරීම 10 වෙන දෙකක් කියලා එනවා. පැහැදිලිද? ග්‍රෑම් වලින් දුන්නොත් ඔයාලා කිලෝග්‍රෑම් වලට අරලා 10 වැඩි කරන්න. මොකද මම කියන්නේ ඒක හදාගන්න කියලා මෙතන හැම වෙලෙම කිලෝග්‍රෑම් වලින්, يعني SI එකක වලින් මෙතන. හරිද? හරි මෙතන තව තියෙන ප්‍රශ්න අහන මේකේ තියෙන ඉන්න ලයින් ලයින් එක තේරෙන්නේ නැත්තේ අය උඩින් බලයක් දැන් මොකද උඩින් බලයක් දැන් කෙනෙක් දානවා කියලා දන්න දැන් හරි දැන් කෙනෙක් මේ උඩින් බලයක් දානවා හරිද දැන් හිතන්න මෙතන බොඩියක් බලන F කියලා දාන කෙනෙක් 60ක් කියලා දාන්න කියලා හිතන්න කෙනෙක් කියලා කියන්නේ දැන් 60ක් කියලා දාන්න කියලා හිතන්න හරි එතකොට මොකද්ද වෙන්නේ එතකොට ඔයාලා දෙන R කියන ප්‍රතික්‍රියාව දෙන කීයද ඉහළට තියෙන මෙහෙම බලයක් මෙහෙ තල්ලු කරන්නේ මෙහා පහළට තල්ලු කරනවා එතකොට මොකද්ද වෙන්නේ ඔයාලා දෙන අනිවාර්යෙන් මොකද්ද වෙන්නේ මම R කෙනෙක් ලිව්වොත් එකක් දෙන්නේ R වලින් අඩු කරනවා R වලින් අඩු කරන්න එපා මොකද R කෙනෙක් අනිත් පැත්තට තමයි මේක තියෙන කීයද මොකක්ද තියෙන අරක F කියන එක තියෙන අලුත් බලය සමානයි මොකටද දෙන්නේ mg cos හැරෙට තමයි cos තීර සමානයි නේද cos තීර සමානයි ඒතර වල R කියන එක හොයා ගන්න පුළුවන් මේකෙන් එකතු කරලා මේ පැත්තට ගන්න පුළුවන් එකතු කරාම මොකක්ද දෙන්නේ R සමාන mg cos තීර දාන එහා පැත්තට ගියාම F කියලා එනවා පැහැදිලිද එතකොට මේ අනිත් පැත්තෙන් ආවොත් බලයක් ආ මේ පැත්තෙන් මේ පැත්තෙන් මේ කියන්නේ මේ පැත්තෙන්ද තලේ පැත්තෙන් තලේ දාමු කොහමද නෑ අනිත් පැත්ත නෑ උඩින් උඩින් ආ මේ පැත්තේ හරි ඒකත් අතම ඉන්න හරි නෑ අන්න පැත්තේ හරි මෙන්න මේ පැත්තේ නවා කියන්නේ මෙහෙට තල්ලු කරන මෙහෙ නේද හරිද ඔව් ඔව් ආ මෙහෙට තල්ලු කරොත් ඒක උඩට අදාළ නැහැ ඒක ඇදෙන සමාන්තර තලයට හදා දෙන එක තමයි කියන්නේ
තලෙත් එක සමාන්තරවනේ ඒක දාන්නේ. එතකොට තලෙ එතකොට එකතු කරන් තියෙන්නේ මේ එකතු පහළ කරන් තියෙන්නේ කරන්නේ. පහළට මං ඒ කියන්නේ කොහන්නේ පහළටනේ. එතකොට බලන් අහන විදිහ. මේක පහළට එනකොට මං ඒ තොරණේ අහන්නේ. ඔයාලා කෙනෙක් කියනවා මෙහෙ කෙනෙක් තල්ලු කරනවා කියලා පහළ ඉඳලා. හරිද? ගන්න දිශාවත් එක තීරණය කරන්න ඔයාලා දාලා තියෙන දිශාවල්. හරිද? එහෙම නැතුනොත් වරදිනවා. දැන් මේක තල්ලු කරා කියලා එතකොට බලය අහනවා අරකයි මේකයි තොරණේ කොච්චර දෙන්නේ එහෙම කියලා. එතකොට ඔයාලා අනිත් පැත්තට දාන්න හදන්න තියෙන්නේ මාරු කරලා. කියන කතන්දර. හරිද? තේරුණා? තව මේක තියෙනේම අහන්න තේරෙන්නේ නැති දැන්. තේරෙන තැන් අහන්න ගාන මේක තේරුණාට පස්සේ ඔයාලට ඕනි ගානක් දෙන්න විදිහට හදන්න පුළුවන්. මේ හරියට ඒ තේරෙන්නේ නැති හින්දා තමයි මෙතන ප්‍රශ්න තියෙන්නේ මේක තේරෙන්නේ නැතුව මං ගාන හදුවට වැඩක් නැති හින්දා මේක පැහැදිලි ගන්න ඔක්කොම යන්ද අද හරි මම දැන් කරගෙන යනවා දැන් පැහැදිලි මේ කතන්දරේ එහෙනම් තේරෙන්නේ නැහැ ගොඩක් වෙලාවට තේරෙන්නේ නැහැ ගොඩක් කටින් මේක හරිනේ හරි දෙපැත්ත බලය දෙන්නේ මේ දෙපැත්ත MG මේක MG මෙහෙලා තියෙන MG මොකද්ද මේකට MG කියන එක තියෙනවා හරිද MG sin t කියලා තියෙනවා තාම මොකද එච්චර ප්‍රශ්න තියෙනවද මෙතන පැහැදිලිද මේක හරිද දැන් මේකෙදි මම මේක උඩ අර බලයන් නොදී හේතු මේක ඒ හොයන්නේ කිව්ව හිතන්නකෝ දැන් මම මේක මහනවා හරිද ඔන්න බලන්න මේක ඒ හොයන්නේ කියලා කිසිම බලයන් නොදී අර උඩ බලයන් නොදී යාලා ඒ හොයන්නේ කොහොමද හොයන්නේ මේකේ ඒ කියන්නේ මොකද f සමාන ma දාන තියෙන කෙලින් පහළ දියාවල දාන මම පහළ දාන f සමාන ma හරිද ma කියලා දානවා හරිද ඒතර මට a ని හොයන්න ඕනේ මම උත්තර කරගන්නවා a f පෙදීම m කියලා එනවා ඊට පස්සේ මොකද කරන්නේ a කියන එක හොයන්න ඕනේ ආ f කියන්නේ මොකද්ද බලරික බලන ඔක්කොම බලරික ගන්න f කියලා කියන්නේ ඔක්කොම තියෙන බලරික බලන්න පහළටයි උඩටයි කියන්නේ තලයේ කෙලින් තියෙන බලය මෙහෙට තියෙන බලයි මෙහෙට තියෙන බලයි ඔක්කොම බලන්න තලයට සමාන්තරව තලයට සමාන්තර කියන්නේ මේ සමාන්තර කියලා කියන්නේ වලට දෙනවනේ මේ කෙලින් ඒ කියන්නේ මේ විරක් ගැව්වොත් ඒකට සමාන්තර කියන්නේ මෙහෙම එන එකනේ හරිද ආ ඒකට සමාන්තරව තියෙන බල ටික බලන්න ඕනවා තියෙන කියලා එතකොට බලන්න දැන් මෙතන මම මොකද බලය දිලා තියෙන්නේ මොකක්ද තියෙන්නේ mg sin t කියන විතරයි තියෙන්නේ එතකොට මොකක්ද දෙන්නේ mg sin t කියලා එනවා හරිද m කියන්නේ කීයද මෙතන m කියන්නේ මම 5 කියලා දුන්නොත් කිලෝග්‍රෑම් කියලා එකක් දෙන්නේ ස්කන්ධයෙන් බෙදන්නේ 5 කියලා වැඩි ගන්න එපා mg වලින් නෙමෙයි මුලින් බෙදන්නේ හරිද මෙතන ස්කන්ධය m කියන්නේ සමානයි මේ ස්කන්ධය එන්නේ mg නෙමෙයි හරිද මේක උත්තරේ දොර කියද මේක උත්තරේ මෙහෙම එන්නේ සමානයි කියන එක පැහැදිලිද නැද තේරුණාද නැව හේ හොයන්නේ කිව්වොත් නිකම්ම ඒ කියන්නේ මුකුවම බලයක් නොදී බලයක් නොදී මෙයාගේ කුත්ත ඉතන පෙට්ටිය මෙතන උඩින් තිබ්බා කියලා කෙනෙක් උඩින් තියලා එක පාටට අතාරිනවා මෙතනින් මේක පහළට කඩාගෙන යනවා නේ පල්ලට ඉලිදන්නකො ආයතන මේක තොරණයක් ඇති වෙනවනේ ඒ කියන්නේ තොරණයක් කියන්නේ මේකේ පාට වේගෙන් ගිලා මේ හිමින් ගිලා වේගෙන යනවනේ ඊතර ගාන යහුවත් තොරණය මොකද්ද කියලා මේ mg sin t කියන එක ස්කන්ධය බෙදපුවාම හරි ඊතර නිකම් වෙනවා ඒ මෙතන f සමාන ma තියෙන f සමාන මේ උත්තර ගත්තා f කියන එක මොකද්ද බලය තියෙන mg sin t විතරයි ඒක බෙදුවා පහේ ඊතර මේක අදාළ වෙන්නේ නැහැ mg cos t එකත් අදාළ වෙන්නේ නැහැ මොකද ඒක තිරස්ව තියෙන්නේ තලයට මෙහෙම තියෙනින්දා අපි ගන්න අපිට අදාළ වෙන්නේ මෙහෙට යන හින්දා මේ තලයේ මෙහෙට තියෙන බල විතරයි. පැහැදිලිද? තව දින දැන් අහන්න එක තේරෙනවා. ඒ කියන්නේ ලිමිට යන තියෙන හැමයි. පැහැදිලිද දන්නේ නැහැ තේරෙනවද දන්නේ නැහැ. බලන්න r ඇහුවොත් r r r ඇහුවොත් කියන්නේ මොකද? මොකද r කියන්නේ කිව්වද? එහෙම mg cos t කියලා. ඒක තමයි මෙතන තියෙන මූලික කන්සෙප්ට් එක. උතන තමයි ඒ කන්සෙප්ට් එක තමයි මෙතන යන්නේ. හරිද? පැහැදිලිද? මම ඊළඟ කැලේට යන්න පොඩ්ඩක්. එතන මම මෙතෙන්දි යන්නොත් මම මෙතෙන්දි බලයක් දෙනවා කියලා කිව්වොත් මෙතනින් දෙනවා මම මෙහෙම කෙලින් දෙනවා ඊයර ගාන කියලා කෙලින්ම දෙනවා මෙහෙම හරිද එතන මේ ආර් කියන හරිද එතකොට මොකද්ද වෙන්නේ එතන පටල ගන්නවද දැන් දෙපදිදී එතකොට මොකද්ද වෙන්නේ එතකොට ඔයාලා පේනවා මේකෙදි මම 30 කියන කෝණේ කියන දෙනවා කෝණේ තලයට සමාන කොහොම ගත්තොත් වෙන්නේ කෝණේ මොකද්ද 30ක් කියලා දෙන්න මෙතෙන්දත් හරිද 30 කින් දෙනවා කියලා දන්නවා ආ එතකොට මොකද්ද වෙන්නේ අර විදිහම තමයි බලය බෙදෙනේ කරන්නේ එතන මෙහෙරන තල්ලු කරන්නේ මේ පැත්ත තල්ලු කරද්දි මොකද්ද වෙන්නේ ඔය වගේ ගානක් දුන්නොත් එන්න පුළුවන් පස්තරික මොනවද ඒ කියන එක අහනවා තොරණේ මොකද්ද කියලා ආයි ආර් කියන එක ආයි ප්‍රතික්‍රියාව හරිද ඊට පස්සේ වර්ක් එක අහනවා වර්ක් එක හොයාගන්න පුළුවන් ඔයාලට මොකද්ද f = fd වලින් හොයාගන්න පුළුවන් මම ඊයේ කරපු ගානේ අර දෙවෙනි කැලේන්නේ f2 ඇරෙන්නේ ওই විදිහ තමයි අහන්නේ කොච්චර ශක්තියක් වෙනවද මේකට තල්ලු කරගෙන යනවා කියලා දන්නවා මෙහෙට තල්ලු කරගෙන යනකොට කොච්චර ශක්තියක් වෙනවද කියලා අහනවා තල්ලු කරගෙන යද්දී ඔයාලා හොයාගන්න කොච්චර බලයක් වෙනවද කියලා ඒ බලය තල්ලු කරනකොට දුර මේක දුර කියලා දන්නවා අටක් විතර දීලා තිබ්බනම් ඒ අටෙන් වැඩි කරලා ගත්තා උත්තරේ එනවා පැහැදිලිනේ ওই විදිහ තමයි අහන්න තියෙන ප්‍රශ්න ටික තමයි අහන්නේ වගේ ඔය ඔය මේ මේක තේරෙනවා ඔයාලට කොහෙන් ඇහුවත් ලියන්න පුළුවන් හරිනේ ඒකෙන් එක තමයි පොඩක් ඒ යයි දැන් අනිත් පැත්තට මේක f සමාන mm මෙහෙට දැම්මනම් හරි හරිනේ තවුණ දැනගන්න ඕනේ මේක තියෙන දැන් මේක මම මෙහෙට බලය දැම්මනේ ඊට පස්සේ දැන් මම ඊට පස්සේ ආයේ මේ වල කරේ නැද්ද මේක ඇල්ල ලෙක්චර් වලදී ඊට පස්සේ මම මේක මෙතන දැම්මා අනිත් පැත්තේ මේක මෙහෙට තලයට හැදෙනවා පැහැදිලිද මම ඒක තලයේ ඇහිහෙට මැන්දේ දන්නවද මේක මෙහෙට තල්ලු කරන්නේ එහෙනම් තමයි මේක මෙහෙට ඇන්දේ හරිද මම මේක මෙහෙට මෙහෙට තල්ලු කරන්නේ මේක මෙහෙට දාන්න. පැහැදිලිද? ඒක මෙහෙට තල්ලු කරන හින්දාම මෙහෙට දාන්න හැරෙන එක දෙනවා නම් මෙහෙට තල්ලු කරන්නේ. එතකොට මේ බල දෙක හැදෙනවනේ මෙහෙමනේ. අහතර මොකද්ද මේක වෙනස් වෙනව මොකද්ද දෙපැත්තට විවේදනය වෙන්නේ නැපේ. තලයට සමාන්තරව ප්‍රතිවිරුද්ධ කියන්නේ. තලයට සිරස්වයි තිරස්වයින ගන්න. ඒ හින්දා ඒක දෙපැත්තට මේ කරේ. එතකොට මේක මොකද වෙන්නේ? මේක මම හිතේ F කියලා ගත්තොත් බලය මොකද වෙන්නේ? F cos t කියලා හැදෙනවා. අහතර මොකද වෙන්නේ?
ඔව් බලය ගැන ඩිසිෂන් එක පෙන්වන්න ඕනේ. මොකද බලය අපි ඩිසිෂන් එක ගත්තේ නැත්නම් ඔයාලා පටලවා යනවා. හරිද? ඒ කියන්නේ ඩිසිෂන් එක අනිවාර්යෙන් පෙන්වන්න ඕනේ. ඩිසිෂන් එකක් තියෙනවා අනිවාර්යෙන් බලයක ඩිසිෂන් එකක් තියෙනවා. බලය කියන්නේ ඩයිසි එකක් කරන්නේ. ඩිසිෂන් එකක් තියෙනවා අනිවාර්යෙන්. හරිද? මේක ගත්තේ මොකද? sin f sin t කියලා හැදෙනවා. හරිද? ආ දැන් මෙතනදී ඔයාලගෙන් කෙනෙක් හිතන්නකෝ මෙතනින් අහනවා ඔයාලගෙන් r මොකද්ද කියන්නේ කියලා අහනවා. r කියන්නේ මොකද්ද? ඔයාලා දෙනවා r කියන්නේ මොකද්ද? r කියන එක මෙතනින් r කියන උඩට තියෙනවා r කියන එක. ඊට පස්සේ පහළට තියෙන බල දෙක ලියන්න. පහළ තියෙන එකක් තියෙනවා mg cos t කියලා. ඇංගල් එක තලයක නැතුව තිරස් තලයක තිබ්බොත් r බලය සලකනවාද? ඔව් එතනත් සලකන්න ඕනේ කියන්නේ මෙහෙමයි. ඒතකොට එහෙම තිබ්බ හිතන්නකෝ. මේසයක් උඩ. ඒතර මේක r කියන උඩට තියෙන කෙලින්ම උඩට තියෙනවා r. ඒතර r කියන එක යහුවත් අරගෙන ඉන්නේ mg. මේකේ බර විතරයි එන්නේ. කියන්නේ මේ වස්තුවේ බර විතරයි ඕනේ. බර කියන්නේ ස්කන්ධේ. හොඳේ බර මේ ස්කන්ධේ ඕනේ. කියන්නේ mg කියලා ගත්තොත් ස්කන්ධේ නේ. බර මේ ස්කන්ධේ. හරි mg ස්කන්ධ ස්කන්ධත් එක්ක කියලා බර කියලා ගන්න mg කියන එක ගන්න වැඩි කියලා 10 වැඩි කියලා. හරි ස්කන්ධය වැඩි කරාම හරි 10. බර තමයි නේද බර. හරි. තව තියෙන ප්‍රශ්න මොනවද? ඒතකොට ඇත්තටම තාවේ අහන්න ඔතන ඔයාලට තියෙන ප්‍රශ්න අතන තමයි හොඳ කියන්නේ. ඔයාලා අහනකින් තමයි තමන් හිතනකොට මේ පුළුවන් වෙනවා. එයාලා තමයි ලැජ්ජ කට්ටි ඉන්නවනේ. එහෙම නෙමෙයි අහන්න ප්‍රශ්න එකේ මවලක් නැහැ. නම් රීනේම් කරන්න ඕනේ අහන්න පුළුවන්. වෙන්න තියෙන. මට මේක ප්‍රශ්නයක් අහන්න වල මේක උත්තරේ කොහොමද දැනගන්නේ? කම්ප්ලීට් එක දේරුම් ගන්න. පැහැදිලි දැන් මෙතන. පටල ගන්න එපා හරිද? හරි දැන් මෙතන ගලෙන් ආර ඇහුවොත් මොකක්ද වෙන්නේ මෙතන? ඔයාලට වෙනවා ආර තියෙන උඩට. හරිද? r නේ අනේ අපිට මේ පහළ තියෙන බල දෙකilla පහළ තියෙන එකක් කියන්නේ f f sin t කියන එකක් තියෙනවා. අනිත් එක මොකද්ද? තලයට ගලින් මොකක්ද තියෙන්නේ? අනිත් එක මොකද්ද? mg cos t කියන එකක් තියෙනවා. ඔය දෙක ලියන්න ඕන නම් එහෙම දුන්නොත් බල එච්චරම ටිකක් දුන්නොත් කියලා ලියන්න හරිද ඔහොම. ඔය අඳින බල ටික box එකකට මැදින් පටන් ගන්න ලේසි නැද්ද අයි? box එකකට මැදින් තමයි දාන්නේ සාමාන්‍යයෙන්. හරිද? මං එහෙම දැම්මේ නැත්තයි දන්නවද? එහෙම දැම්මේ නැත්නම් මෙතන කෝණේ හදනවනේ. කෝණේ හදද්දී වල මෙතන මම පුරු ගන්න ඕන නිසා මෙතන දැම්මේ. සාමාන්‍යයෙන් අඳින බල බලන ඉන්ටි එක ගහලා ඉඳි. කේ මේක ඇඳතක මැදින් තමයි එන්නේ සාමාන්‍ය මැදින් ගත්තා නම් ඔන්නෝම දාලා ඔන්නෝම අඳින්න. ඒතර ලේසියෙන කියලා ඔන්නෝ කියන්නේ ඒකම. මැදින් එන්න ඕන හරිනේ. අර මෙතනින් ඇඳේ වෙයිද නැද්ද ඔයාලට මෙතන කෝණේ හදන්න ලේසියනේ. එහෙනම් තමයි ඇඳි. හරි. එහෙම අඳිනේ මවලන වල මැදින් ගල කොහෙන්ද ඇඳගන්නේ? මේ තේරෙන්නේ නැද්ද ඇඳගන්න? හරි මම අර පැහැල්ලි කරන්න බෑ කෝණේ නැත්ත හිතා ගන්න නේ කවුරුව. ඒකයි කිව්වේ. දැන් කියන්නේ මෙතන ලේසිය මෙතනින් ඇඳගත්තා නම් මැදින් ඇඳගත්තා නම් ලේසි සාමාන්‍යයි. ඔහොමනේ දාන්න ඔන්න. ඔව්. ඔය කිව්වේ හරි හොඳයි. හරි. තව එච්චර හරිද? එච්චර තියෙන්නේ. දැන් ආර හෙවොත් හරිනේ හරි හරි මම හිතනවා මේ ආර එක ඇහුවොත් ආර එක මොකද මේක දැන් බල දෙකක් දාන හින්දා මොකක් දෙකක් එනවා මේක මේක සමතුලිත වෙන හින්දා අය ප්‍රශ්නයක් කරන අහන්න පුළුවන් ප්‍රශ්න වලින් ඔයාලට හරි ඒක තමයි දැන් කරන්න හදන්නේ හරිද මේක ඒ අහනවා ඒක ඒ අහනවා කියලා හිතන්නකො ඒ කියලා අහනවා දැන් මේක තමයි ඒ කියන එක අහනවා දැන් මෙතන දැන් අර අතන දිහා වගේ බලය දැන් මෙතන බල තව බලයක් එන හින්දා මෙතන තව එකක් දෙනවා මෙතනින් බලයක් මේක දෙනකොට 60ක් කියලා හිතන්න මෙතන දෙන බලය මම 60ක් කියලා දෙනවා නියුටන් කවරට දෙනවා මෙතනින් කෙනෙක් තල්ලු කරනවා කියනවා ඒ ගාමම එතකොට එතනින් එන අහනවා ඒ කියන එක මොකක්ද වෙන්නේ කියලා හරිද? ඔන්න බලන්න එතකොට එන විදිය. එතකොට මේක අදාළ නැහැ r කියන එක ඇහුවොත් මෙතන ලියන්න පුළුවන් වලට f f sin t එනවා පහළට මෙතනින්. වලට වෙන දෙක එකක් තියෙනවා මෙතනින් මේක. හරිද? sin t කියලා එකක් එනවා. එතන මේකයි මේ දෙකම එකතු කරලා ලියනවා. මොකද පහළට තියෙන දෙකම හරිනේ. හරි. දැන් අන්තර කරන්න හරිද? ඊට පස්සේ වලගෙන අහන්නේ මොකද්ද දැන්? මම මේක අයින් කරන්න මේ මේ බලය චුට්ටක් අයින් කරන්නද? තිරස් බල ටික අයින් කරන්න. මොකද ඒක අදාළ නැහැ පහළට ගනිද්දී. පහළට ගනින්න හරිද? හරි. මේක තියෙනවා. එකක් තමයි කරන්න මකන්න. පැහැදිලි වෙන්නේ නැති නේද ඔයාලට හරි? හරි. දැන් ඔයාලෙන් අහන මම දැන් මොකද්ද කරන්නේ? දැන් මම මේ ඒ කියන එක හොයන්න ඕනේ. ඒ කියන්නේ කොහොමද මම හොයන්නේ? පහළට f සමාන ma දාන්න. එතකොට f සමාන ma පහළට දාපුවම මොකද වෙන්නේ? අර වගේම තමයි. ma දාපුවම අපි මෙතන ලියලා තියෙන ඕනේ. හරියට ලියන්න. එතකොට ඒ කියන්නේ උත්තර කරගන්න f සමාන ma තමයි දාන්න තියෙන්නේ ඒ වෙනවනම්. එහෙනම් මොකද දාන්න තියෙන්නේ? f බෙදීම m කියලා එනවා. හරිද? දැන් මෙතෙන්දී f බෙදීම m හොයන්න ඕනේ. f වලට බල කීපයක් තියෙනවා. දැන් මෙතන එකක් නෙමෙයි දෙක දෙකක් තියෙනවා. එකක් මොකක්ද තියෙනවා? ඔයාලා වෙනවා මේ f cos t බලයක් උඩහට තියෙනවා. මම දාන්නේ පහළටනේ. මම දාන්නේ පහළ දිහාට. එතකොට මේක තියෙන්නේ උඩහට. එතකොට මොකක්ද වෙන්නේ ඒක? එතකොට එතන f කියන කතන්දරේ මොකක්ද වෙන්නේ? එතන මොකක්ද වෙන්නේ? ඒක ඍණ මොකක්ද වෙන්නේ? ඍණ f cos t-ක් කියලා එනවා. පැහැදිලිද? හරි. ඊට පස්සේ මම පහළට දානවා. දැන් පහළට දානකොට මොකක්ද තියෙන්නේ බලේ? ආ වාඩි වෙනද බල විභේදය කරලාදී මොකද්ද මේක 30 ඇවිල්ලා. එකක් මේක උනා f. මෙතන මොකද්ද mg? mg කියලා නෑ මෙතන. mg sin cos t උනා මේක මොකද්ද mg? sin t කියලා හැදෙනවා. එතන මොකද වෙන්නේ? ධන තියෙන පහළට ගන්න ධන mg sin t කියලා ලියන්න තියෙනවා. පැහැදිලිද? සම්පූර්ණ ප්‍රධාන බලවල එකතු හරිනේ. ඊපස්සේ මොකද්ද මම කරන්නේ මේක? f කියන්නේ දැන් කීයද මෙතන? මම වෙන සුළු කරොත් එන්නේ කීයද? f කියනවා 60 කියලා දුන්න මෙතන කෝණය. හරිද? මෙතන බලය උඩහට තියෙන ඍණ 60 cos t කියන්නේ මූලධන බෙදීම දෙකක් ධන මෙතනින් දානවා. මම මෙතන පහක් කියලා දීලා තියෙන ස්කන්ධය හරිද? දැන් m කියන්නේ 5යි 10න් වැඩි කරනවා මෙතන 10 මැෂ මටෙන් වැඩි කරනවා 10න් වැඩි කරනවා මෙතන ගන්න ලේසිය 10 දැන් sin t කියන්නේ කීයද භාගයක් කියලා ගන්නවා
මේ සුළු ගත්තා කියන්නේ දැන් 5ක් කියලා එනවා. මේ සුළු ගත්තා මෙතන 30ක් කියලා එනවා. එතනනේ කීයද? ඍණ 30 මූල 3 පහරි කිරි පහකේ තියෙන 25ක් කියලා එනවා. දැන් දල වශයෙන් තියාගෙන මම ගාන සුළු කරගන්න මෙතන සම්පූර්ණ බලය. හරිද? එතකොට මොකද සම්පූර්ණ බලය ස්කන්ධෙ බෙදපුවා මේක උත්තර වෙනවා කියලින්ම ඒ කියන එක. මොකද ගන්නෙ? ඉන්න 30 මාරු කළුවත් කමන දෙන ධර්ම මෙතන ලිපි දෙ ලියන්න. මූල 3 ධන 25 කියලා ලියන්න. 25 කියලා ලියලා මොකද වෙන්නේ? මේක බෙදන්න m වල. m කියන්නේ කීයද? ස්කන්ධෙ මම 5 කියලා එනවා. මේක තමයි එන්නේ. ඔයාලා කෙලින්ම අසක ගන්න පුළුවන් f බෙදීමේම කතන්දරේ අර විදිහට අසක ගන්න පුළුවන්. මෙතන බලයක් දුන්නොත් තියෙන බල තව බලයක් මෙහෙන් දුන්න කියලා හිතනොත් කෙනෙක් මෙහෙට ආය බලෙත් ඒකට එකතු කරලා ලියන්න වෙනවා. හරිද? ඒ අදාළ බල ඔක්කොම ලියන්න ඕනේ. හිරබද කෙනෙක් නම් මෙහෙන් තල්ලු කරලා හිතනවා. එක්කෙනෙක් කියන්නේ මෙහෙන් තල්ලු කරොත් කියලා f එක. කෙනෙක් මෙහෙන් f එකක් තල්ලු කරනවා පහළට. තව ඒ අනගම තල්ලු කරනවා. එතකොට මොකක්ද වෙන්නේ? ආයකත් තියෙන පහළටනේ. එතකොට ධන කියලා දාලා ධන කියලා දාලා එදෙන බලේ ලියන්න. උඩට දැම්මොත් ඒක එන බල ටික ඍණ කියලා ලියන්න. එච්චරයි එන්නේ. හරිද? ඔයගේ ගණන් තමයි ඔයාලගෙන් අහන්න පුළුවන් ගොඩක් කියලා අහන්න පුළුවන්. හරිද? මේක තියෙන පහ ටික අහන්න දෙන පහක දින අහන්න. එතකොට ඒ ටික කරගෙන යන්න. මම ඍණ යනවා නැතෝ කරියර කරපු කතන්දරේ ප්‍රශ්න ඇච්චින්න මම ඔය ඔඩි කයි කරේ. තේරුණාද දන්නේ කතන්දරේ? සුරු කරගන්න මේ සුරු කරන කැල්ලෙන් ගහගෙන මේ උත්තරයක් කී කීයක් හරි බලන්න ගහලා පාදස තුනක් වගේ. අයියෝ ඒ ගානට අනුවද? ඒ කියන්නේ පල්ලෙහාට තරුණයක් නැහැ නේද? මේක පහලට අරවනේ කීයද? උත්තරේ ඇවින්නද? පහලට තරුණයක් එන්නේ නැද්ද? ගානක් නේද එන්නේ. ඒකට පල්ලෙහාට යන්නේ නැහැ නේද? පහලට යන්නේ නැද්ද? ඍණ ගානක් දෙන්නේ. 60යි cos 30 කියලා ගත්තා. මෙතන 60යි cos 30 නේ ගත්තේ මම. 60යි cos 30. මේ 60යි cos 30 කියන එක මේ පහලට දැම්ම හරි. mg කියන එක ඊට පස්සේ මම දැම්ම ධන අනික තිබ්බ පහලට තිබ්බා mg sin 30 කියන එක. ඔව්. පහලට යන්නේ හරි වගේ හරි ඉන්න ගන්න පහලට යන්නේ කියලා අපි ගන්න එක ගන්න පුළුවන් හේතුව මේක යන්න පහලට ඍණ ගණක් කියලා කියන්නේ නැහැ ඒ කියන්නේ මේක මේ වෙන්නේ නැහැ කියලා ගන්න පුළුවන් ඒ කියන එක මන්දල යත ඒ කියන්නේ ඍණ ගණක් කියලා එනවනේ උත්තරේ පහලට යන්නේ නැතුව නෙමෙයි හරිද උත්තරේ මොකද්ද ඒ වෙන්නේ ඒ කියන්නේ මේක මේ මොකද ඒ කියන්නේ ඒක පැහැදිලි කරොත් ඒ උඩට හදයි තින් තොරනේ නෑ උඩට යන්නේ ඒක පහලට තිබ්බොත් මුත් බලයක් දෙන්නේ නැහැ උඩට යන්නේ මේක අනිත් පැත්තට යන්නේ ඒ කියන්නේ බලය යන්නේ උඩ පැත්තට යන්නේ කියන්නේ උඩ පැත්තට බල මෙයාගේ බලය වැඩි මෙතන තල්ලු කරන බලය වැඩි මම 60 දීපේක වැඩි මෙයාගේ පැහැදිලිද? තේරෙනවද කියන එක? හරිනේ. ඒ කියන්නේ මේ බලේ වැඩි වුණොත් මේ බලේට වැඩි මෙන්න මෙතන බලේ මේ බලේ මෙන්න මේ mg sin theta වැඩි වුණොත් මේක මොකද්ද වෙන්නේ? මේක පහළට යන්නේ උඩට යනවා. මේක අතන දියන හින්දා හරිද? හරිනේ mg මෙතන f cos theta. පැහැදිලි වඩ මේ උඩට දාන්න පුළුවන් f සමාන මේ පහළ දාන්න පුළුවන් කොහෙද කොහමද මේ කෙනෙක් උඩට දැම්ම කියලා දාන්න f සමාන මේ එතන කොහොමද දෙන්නේ මේ කියන්නේ කොහොමද f cos 30 මොකද දැන් අනිත් පැත්තට එන්නේ කියද ඍණ mg sin 30 කියලා එනවා පහළට තියෙන බලය මොකද දැන්දී sin 30 කියලා එනවා මෙහෙට හරිද එන උත්තරේ තියෙනවානේ උත්තරේ ඍණ આવොත් කියලා කියන්නේ මේකේ එන මේ බලය වැඩි කියන්නේ මොකද්ද දිශාව මෙහෙට නෙමෙයි අනිත් පැත්තට කියන්නේ අනිත් පැත්තට යන්න හරි හරි දෙන්න දැන් හදන්නේ හරි නේද ඔය පැත්තට දැම්මත් හරි වල අවුලක් නැහැ හරිද? يعني මෙතනදී මේ බලය වැඩි, මේ බලය වැඩි හින්දා මේක තල්ලු වෙන්නේ නැහැ, පහළට තල්ලු වෙන්නේ නැහැ, මේක උඩහට තල්ලු වෙන්නේ හරිද? එයා දෙන බලය වැඩි හින්දා නැත්තම් මේක මේ බලය නොදී තිබ්බනම් මේක පහළට තල්ලු වෙනවා කියලා හිතනවා. කලින් අර කලින්ම කරේ. ඒකට අඳර හිතන්න. මේක තව පස්ස දිනේ වහන්න තියෙනවා නා. ඔක්කොම ඉවකරණය කරගන්න මොනවා හරි තැනක් තියෙන්නේ නැත්තම් මේකේ. මම මේක පහළට දැම්ම පහළට යනවා කියදලා ඔයාලට පහළට දැම්ම රියගිල උත්තරයක් ආවත් මේක බලය අනිත් පැත්තට යනවා කියලා හිතන්න. ඒකට එන්නේ මොකද්ද උත්තරේ? මෙහෙර තමයි මේක තල්ලුවේ යන්නේ හරි හරි දැන් මොකද්ද තව තියෙන්නේ පස්ස දිනව අහන්න එච්චරද මෙතන ප්‍රශ්නයක් හරි මම ඊළඟ කරේ තව දිනව පැහැදිලි කරලා තියෙනවා හරි මේක පොඩ්ඩක් බලන්න බැලු හරිද තව දිනනවා චුට කාය සරයක් මේක බලන්න හරි මේව කර ගන්න හරි දැන් දින විදිය බලා ගන්න හරිද ඉහළට පහළට මාරු කරද්දී ඇන්ගල් එකත් එක්ක තමයි ඔළුව පොඩ්ඩක් අපේ ඔළුව ප්‍රොසෙස් වෙලා නැහැ ඇන්ගල් එකත් එක්ක හිතන්න අපිට කෙලීම තිරස්තල තමයි ගැල්ලම නෙමෙයි චුට්ටක් තේරෙනවා දිනන පුළුවන් මොකද අර තිරස්තල වලදී තමයි චුට්ටක් අපිට ලේසියෙන් ඔළුවට යන්නේ මේ වගේ ඇන්ගල් එකක් අපි හිතන්නේ බෑමුතුෙම මෙතන ඇන්ගල් එකකින් තියෙන්නේ ආ මෙහෙම මෙහෙම කයක හිතන්න ඕනේ. ඒක වල චුට්ටක් ඇඳගෙන try කරන්න මේක කර. තේරෙන්නේ නැත් එකපාරට. එකපාරට තේරෙන්නේ නැහැ. මං කියා දුන්නත් ඔයාලට ඒක වෙන්නේ අර ඔළුව අපේ හදලිය නැහැ. එහෙම තේරුම් ගන්න එකපාරටම හරි. ටිකක් බලලා තමයි තේරුම් ගන්න. කොල්ලන්ට ටිකක් මට තේරෙයි. හරි. හරි මම clear කරනවා. මේක හරි ඊළඟ ගානකට යන්න නැත්නම් ඔයාලට මේක තියෙයි. ඊළඟ ගාන මම ඊට කරගෙන ඉන්නේ. මේ ගාන ඊට තර කේස් එකක් ගිහින් නෝදේ. ආයි පැහැදිලි කරේ. ඒක ඔයාලට අහන work එක හොයන්න කිව්වොත් මොකක්ද වෙන්නේ? වල බලය වැඩි කරන්න තියෙන කෙනෙක් මෙතන වර්ක් එක ඇහුවොත් එකේක බලයට වෙනම අර විදිහට ඊහෙව් විදිහට ගන්න අර කෙලින් බලයක් දැම්මොත් එකේ නෑ බින්දු වෙනවා අර මොකද ඒක වර්ක් එක ශක්තියක් වැය වෙනවා හැබැයි ඒකේ වර්ක් එකක් වෙන්නේ නැහැ කියන්නේ කාර්යයක් වෙන්නේ නැහැ මොකද ශක්තියක් වෙනවට නෑ කාර්යයක් වෙන්නේ නැත්නම් කාර්යයක් වෙනනම් දුරක් ගමන් කරනවා හරි මම ඊට තව ගන්නත් තියෙනවා ප්‍රශ්න අන්තිමේ මේ පැහැදිලි කරනවා එක පොඩ්ඩක් කියන්න දෙන්න හරි තේරෙනද මම ක්ලියර් කරනවා හරි හරි ඊට පස්සේ ගියොත්
අර මේක තමයි තමයි F2 බිඳුවයි අනිත් ටික හරි හදුවා F2 බිඳුව හරි بس මෙන්න මෙතන ගාන හැවද හරි මෙන්න මෙතන ගාන ඉතින් බලා ගන්න කරනකොට තේරුම් ගන්න ටිකක් කියලා දෙන ටිකක් තියෙනවා හරිද හරි මෙතන කියනවා following the figure show that bed sliding on wire if the frictional force are negligible and the bed has speed 2200ක් කියලා කියනවා at A what will be its speed A at point B and C තර් මේ කියන්නේ ගානේ බීට් සයිඩින් කියලා මෙතන තියෙන වයර් එකක් කොහොමද දිරිනවද මක්කර මෙහෙම යනවා කියලා කියනවා එදිගිය හොම යනවා කියලා හිතන හරිද හරි ඊතර මේකේ පටන් ගනිද්දි මෙයාලා A කියන තැනදී ස්පීඩ් දෙනවා කියද අනිත් බලනවා මොකද මේ 200ක් cms කියලා තියෙන්නේ අපි සාමාන්‍ය මේ 200ක් කියලාද තප්පෙට සෙන්ටිමීටර කියලා තියෙන්නේ පැහැදිලිද ඊතර බලන්න මේ මොකද්ද මේක කරන්න ඕනේ තප්පෙට සෙන්ටිමීටර කියන එක වල හදා ගන්න ඕනේ තප්පෙට මීටර කියලා ඒක කොහොමද මේක කරන්නේ දනගෙන කියනවා කියන කොහොමද කරන්නේ මේක cm බෙදලා ගත්තා නම් හරි හරිද මත තප්පරේට සෙන්ටිමීටර තියෙනවා තප්පරේ සෙන්ටිමීටර තියෙනක මම මේක cm බෙදුවා නම් එනවා මීටරේට කියනවා කියදෙන්නේ මීටරේට තප්පර දෙකක් හරිද එනවා තප්පරේට මීටර 200ක් එනවා මීටරේට තප්පර දෙකක්නේ හරිද ඉස්සරින් එක හරි කපෙදි මේක හරි මොකක් හරි හරි එතන මේ කීයද එතන පීඩ කෙනෙක් දැන් කීයද මම හොයාගත්තා දෙකක් ms කියලා එනවා ඒක බලන එක තමයි කරන්නේ බලලා ගන්න එක පාට අවශ්‍ය කරගන්න එපා කෙනෙක් දැමන වැරදි හරිනේ හරි ඒ වල ස්පීඩ් එක කොච්චර හරිද හරි ඊට පස්සේ මේ විදිහට යනවා කියලා කියනවා. ඒ කියන්නේ තනම මේ බෝලයක් කොහොමද තිබ්බ කියලා. ඔහම අතාරගෙන ඔහම යද්දී ඔහම කඩාන කියලා මෙහෙම යනවා. හරිද? හරි මේ ස්පීඩ් එකෙන් තියෙන එකත් එක. කෙනෙක් දෙකක් ස්පීඩින් යවුවම මේක ඔහම කියලා ඔහම යනවා කියලා තන හරි. ඊට පස්සේ ෆ්‍රික්ෂනල් ෆෝස් ආ නෙගෝෂියබල් ඇන්ඩ් මෙතනදී ඊට පස්සේ වට් බිල් ඉස් ඒ. හරිද? ඒතර කියන මෙතන මේ පළවෙනි පස්සන පොයින්ට් B එකේ ස්පීඩ් එක වෙනදෙන ස්පීඩ් එක කොච්චරද කියලා අහනවා. දැන් මේ කියනවා මේ ස්පීඩ් එක ඔයාලා බලනද පහළට අවිල එක පාටට අවිල හැම වෙනවනේ. එතකොට මෙතන C වලදී ස්පීඩ් එක කොච්චරද කියලා අහනවා. හරිද? දැන් මේ වගේ ගානක් හදනකොට අපි පාවිච්චි කරන්න ඕනේ ශක්ති සංසිඳන කියලා එකක් පාවිච්චි කරනවා. හරිද? හේතුව ඔයාලා එකපාරක් මොකද්ද වෙන්නේ හේතුව? මේක උඩක ඉඳලා මේක පහළට එන්නේ. හරිද? උඩක ඉඳලා පහළට එනවා කියලා කියන්නේ උදාහරණයක් විදිහට ඔයාලා දන්නවා ජල විදුලි බලාගාර වල එහෙම ඔයාලා දැකලා තියෙනවා ජල විදුලි බලාගාර වල කියන්නේ මොකද කියන්නේ අර මේ වැව තියෙන්නේ උඩින්. කියන්නේ ජලාශය තියෙන උඩින්. හරිද ජලාශය මෙහෙ උඩින් තියෙද්දි වතුර පොළොව දිහා මේ ජලාශයෙන් උඩින් ටර්බයින් එකනේ ජල විදුලි බලාගාරය තියෙන පහළින් හේතුව වෙයි මේ මේකේ යන වතුර පාර මෙහෙම ගෙනල්ලා මේ වැතර ඇවිල්ලා එකපාරටම මෙතන වතුර පාර නලවලින් අහලා දැකලා තියෙනවා ඔබ දැනකට දැකලා තියෙනවා මේක තමයි අර විභව ශක්තියක් කියලා එකක් හැදෙන කියන්නේ උඩට ගිනියද ඔයාලා දන්න උඩට ගිනියද විභව ශක්තියක් හැදෙනවා ඔය පහළ ගඟවල් ගලන්නේ ඒ වේගෙන් පහළට ගලන්නේ විභව ශක්තියින්ද ඒ කියන්නේ එතන අර වේගයක් තියෙන පහළට හැම වෙලේම උඩ ඉඳලා ගන්නදි එතන බරක් මෙතන ඉඳලා උස්සනවා කියලා මේ බිඳුවක හිතන්න පොළොව මෙතන උඩරම බරක් උස්සනවා කියලා හිතන්නකො එතන විභව ශක්තියක් ඇති වෙනවා. විභව ශක්තිය කියලා කියන්නේ ඔයාලා බර උස්සන්න එපා මෙතන දැන් ඔයාලා 5 kg උස්සනවා කියලා. මේක උඩට උස්සන්න ඕනේ. එතන පහල බරක් කොච්චර තියෙනවද පහලට? 5 kg නේද 50ක් නියුටන් පහලට තියෙනවා. ඔයා මේක උස්සන්න එපා. එතන මේ උස්සන්නේ කොච්චර උඩට උස්සනවා හිතන්න කිලෝමීටර් sorry මීටර් 5ක් ඉස්සුවා කියලා. ආ මේක පහෙන් වැඩි වෙනවා. ඒකයි මේ mgh කියලා කියන්නේ විභව ශක්තිය කියන එක. උස්සන ගානත් එක්ක මෙතන බරත් එක්ක උස්සන ගානෙන් වැඩි වී යන්න ඕනේ වෙලෙම. එතන ඔයාලා මෙතන උස්සුවා මීටර් 100ක් ඉස්සුවා මීටර 100ක් කරන ගම වැඩි වෙනවා. ඒ කියන්නේ මීටර 5ක් හරි 10ක් හරි උස්සන ගානත් එක්ක වැඩි කරලා ගන්න ඕනේ බරෙන්. මොකද පහළට බරක් තියෙනවනේ. ඒ බර උස්ස උස්ස යන්න එපා. ඒ කාර්යයක් කරෙන්න එපා උඩට. ආයතන විභව ශක්තියක් කියලා හැදෙනවා. හරිද? එතකොට මෙතන ඔයාලා පේනවා මෙන්න මෙතෙන්දී. ඒ තියරි පාවිච්චි ගන්න ඕනේ මෙතෙන්දී හරිනේ. හරි. එතකොට ඔයාලට පේනවා මෙතෙන්දී එකක් මේක දෙකෙන් එනවා ස්පීඩ් එකකින්. හරිද? අනිත් එක මොකද්ද මෙතන උඩකන තියෙන්නේ මේක. ඔයාලා දන්න උඩක නිකන් ස්පීඩ් එකක් නැතුව නිකන් බෝලයක් අතාරියත් පළට එනවනේ කඩාගෙන පළට. ඒ වගේ තමයි මෙතන ඉන්නේ මේක දැන් ඒ නිකනුත් නෙමෙයි තව ස්පීඩ් එකකුත් තියෙනවා මේකේ තව එන ගමම මේක තවම කඩාගෙන පලට එනවා ආ එතකොට මොකක්ද දෙන එක ඔයාලා දන්නවා මේක ශස්ති සම්සිඳින යනවනේ ඔයාලා පුළුවන් හොයන්න ස්කන්ධයක් යනවා කියන එක හරි මොකක් හරි යනවා කියලා හිතන්න බෝලයක් කොහමද දිනවා කියලා හිතන්න බෝලයක් මේක කඩාගෙන යනවා කියලා හිතන්නකෝ නිකන් මේ හොඳ තිරස්තර හිතන්නකෝ ආ මේකේ ඔයාලට හොයන්න කිව්වොත් මේකේ ගම්මිතාවය ඉන්නේ කොහොමද භාගයක් mv වර්ග වලින් ගන්න පුළුවන් ගම්මිතාවය කියලා කියන්නේ මේකේ කොච්චර වේගකින් මේක එනවද මේකේ තියෙන ස්කන්ධයත් එක්ක වැඩි කරලා ගන්න ඕනේ ඒ කියන්නේ ස්කන්ධය පහයි නා මේක වේගය කියනවා 10ක් වගේ තිබ්බ කියලා. මේක 100ෙන් වැඩි කරලා ගන්න ඕනේ. භාගයක් mv වර්ග වලින් තමයි මේක තියෙන ගම්මිතාවය ගන්න. ගම්මිතාවය කියන්නේ මේක කඩාගෙන යනවා මෙහෙන් බෝලේ. කඩාගෙන එනකොට මෙහෙට ඒකේ අන්තර්ගත වෙනවා එකක් බෝල ස්කන්ධය අන්තර්ගත වෙනවා. ඒකේ වර්ගයක් වැඩි වෙන ඕනේ. ඒ ස්පීඩ් එකේ වර්ගයෙන් භාගයක් mv වර්ගයෙන් තමයි හොයාගන්නේ. හරිද? මේක තමයි ගම්මිතාව කියන එක තියෙනවා. හරිද? එතකොට දැන් මෙතන මොකක්ද වෙන්නේ ඉතින්ලා? ආදි ගාන හදද්දි. ඒ ශක්ති සංසිඳිය කියලා කියන්නේ ශක්තිය වෙනස් වෙන්න බෑ මේක පැහැදිලිව තයිසර කරලා ඒක අහලා නැත්තම් ඔය මොමන්ටම් කන්සර්ෂන් කියලා හඳන් දෙන්නේ ශක්ති සංසිඳිය කියලා කියන්නේ ශක්තිය වෙනස් يعني හානි වෙන්න බෑ වෙනස් වීම විතරයි වෙන්න පුළුවන් හරිද ඒ කියන්නේ ඔයාලා හිතන්නකෝ මෙහෙම මොකක් හරි ශක්ති පරිවර්තන විතරයි තියෙන්නේ හරිද කවදාවත් ශක්තිය කියන එක මවන්නත් බෑ නැති කරන්නත් බෑ
හරිද? ඒක අනිවාර්ය ශක්ති පරිවර්තනය වෙන දැන් දැන් ඔය ආලෝක ශක්තිය කියන්නේ මොකද්ද? විද්‍යුත් ශක්තිය පරිවර්තනය වෙනවා මේ ආලෝක ශක්තියට. හරිද? ශබ්දයේ ඇතුළත වෙන ශබ්දයට පත් වෙනවා. අන්න එමය වෙන්නේ. ඒතකොට මම මෙතන ශක්ති සංසිඳ නීමය කියලා පාවිච්චි කරන්න හේතුව අපි මෙතන ඉඳලා මෙතනට ගන්න ඕනේ මෙතනින්. දැන් මෙතන ඉඳලා මෙතන මෙතන පොයින්ට් එකයි මෙතන පොයින්ට් එකයි අල්ලගත්තා. B පොයින්ට් එක තමයි හොයන්න දැන්. හරිද? මෙතන පොයින්ට් එක ගන්නකොට ඔයාලා දන්නවා මෙතනින් එන ශක්තිය මෙතනටත් තියෙනවා. සත්‍ය හානි වෙන්න බෑ ඒක සත්‍ය හානි වෙන්න බෑ මොකද හේතුව සත්‍ය පරිවර්තනයක් වෙන්න පුළුවන් ඕන ඝර්ෂණයට එහෙම කිලිමක් කරේලා හරිද ඒක ඒක සලකනවා අපි ওই සත්‍ය සම්තිදීම කියන්නේ ඒකයි මෙතන පොයින්ට් එකයි මෙතන පොයින්ට් එක අතර සත්‍ය සමාන වෙන්න ඕනේ තියෙන මෙතන ඉඳන් හිතන්න 100ක් කියලා සත්‍ය තිබෙනවා මෙතන තියෙනවා නේද පරිවර්තනයක් වුනේ නැත්නම් හරිද දෙක සමානයි කියලා අරගෙන තමයි ගාන හදන්නේ ඒතර අපි මොකද්ද කරන්නේ මෙතන ඉතින්ලා අපි දන්නවා මෙතන තියෙන මොකද්ද එකක් තියෙනවා ගම්මිතාවයි බෝලේ හරිද ගම්මිතාවයි මොකද්ද කියන්නේ භාගයක් mb වර්ග කියලා එනවා හරිද හරි පැහැදිලිද දැන් නේ වාර වෙන උසකින් තියෙනනේ මෙතන. මෙතන වෙන උසකින් තියෙන්නේ මේ. මංගු උසක් යද්දි මෙතන තියෙනවා mgh කියලා හැදෙනවා. බර උඩු උසක්. මෙතන මොකද්ද මේ උස කියද? ආ සෙන්ටිමීටර තියෙන්නේ. මීටර වලින් හදාගන්න කියන 0.8යි. මීටර කියලා එනවා. හරිද හරි. මෙතන මොකද්ද මෙතන mgh කියන උසක්නේ තියෙන්නේ. මං හිතේ mgh කියලා එනවා. අපි විභව ශක්තිය ගන්න mgh වලින් කියලා මාජ කරගන්න හරිද? හරි. මීටර උස තුනම නැත. සමානයි. මොකද්ද එන්නේ? එතන මේ මෙතනින් එන බල දැන් මෙතනින් එනවා භාග ගම්මිතාව වෙන බෝලේ. අනික මෙතන විභව ශක්තිය එනවා. ඒතර මෙතන යනවනේ කඩාගෙන මෙහෙට. යද්දි මෙන්න මේකට සමාන වෙන්න ඕනේ මෙතන තියෙන විභව මේ චාලක ශක්තියට. එතකොට මොකද වෙන්නේ? මෙතන බෝලේ මෙතන තියෙනවා හිතන්න උදානක් ඉදෙත්. ආ මෙතන තියෙනකොට බෝලේ මොකද්ද? චාලක ශක්තියක් තියෙන බෝ උඩ දෙකේම එකතු වෙලා එන එක. භාගයක් me වර්ග කියලා මෙතනින් එන්න ඕනේ. එතකොට මෙන්න මෙතනින් තමයි මේක මෙහෙට යනවා. මෙතනින් මෙතන මේ පාස් කරගෙන යනවා මේ මොහොතේ. එතකොට මොකද වෙන්නේ? මෙතන මාලිනා භාගයක් me වර්ග කියලා එනවා. පැහැදිලිද? මෙන්න මේක තේන්නත් කියන කෙනා කියන මෙන්න මේක ලියා ගන්න තේන්නත් මෙන්න මේක තමයි ගන්න හදන්න තියෙන. හරි සස්කන් දෙන්න තේන්නත් කියන පස්ස දිනන ගන්න. හරිද මේක දැන් අවශ්‍ය කරනවා හදන්න ගන්න උත්තර ටික මේක තේන්නත් කියන ලියා ගන්න තේන්නත් කියන කෙනා කියන ඉස්සර පැහැදිලි කරන්න සත්‍ය සංසිතිය කියන්නේ මේ පැත්තේ සත්‍ය සංසිතිය මේ පැත්තේ සංසිතිය සංසිතිකයි කියලා අරගෙන තමයි හදන්නේ සත්‍ය පරිවර්තන උත්තර එන්නේ මේකේ සත්‍ය සාණි වෙන්න බෑ මෙතන උලින් ගත්තේ මෙතන තියෙනවා කියලා තමයි ගන්න සරකලා හදන්නේ අපි හරිද ප්‍රශ්නයක් තියෙනවද මේකේ තේරෙන්නේ දැනුත් තියෙනවද කියලා දෙනද කියන්නේ මම හදන්නේ මේක එතකොට මේ ආශ කරන් ගියොත් හරිද? කෙලින්ම අහන්න කතා කරලා පුළුවන් නะ. දැන් ආශ කරන් M කියන ස්කන්ධය කීයද දින දිනේ? බලමු ස්කන්ධය කොච්චර දිනද දින දින. ස්කන්ධය දිනන්නේ මේකේ. හරි ස්කන්ධය දිනන්නේ ස්කන්ධය ඕනේ හරි හරි හරි. සේ දැන් කපන්න පුළුවන් නේද? හරි. සූත්‍ර ලිව විදිය ඇයි කියලා දෙන්න ආයි කියලා දෙන්න. සූත්‍රෙ මේක ලිව විදිය නේද? ඕනි වාද. මේක ලිව විදිය දාය ඕනි. අහන්නේ යන්නේ අහන්නේ මේ එක වෙනි එකයි දෙවෙනි එකයි ගන්න ඕනේ නෑ නේද? ආ කියන මොකක්ද දෙක වෙනි එක දෙවෙනි එක ගන්න ඕනේ කියලා කියන්නේ. A කියලා හොයන එකේ B වලට ආදේශ කරන කර හැකිද? A කියලා හොයන එක B වලට ආදේශ කරන්න පුළුවන්ද? ඒකෙන් මට තේරෙන්නේ නැහැ අහන ඒ ඕකේ A හොයලා ඒක B වලට ආදේශ කරන්න පුළුවන්ද? ඒ හොයලා එහෙම ආදේශ කරන්න බෑ. ඒ කියන්නේ මේකේ ඔයාලා මේක අහන්න අපි මොකද ස්පීඩ් එකනේ අහන්නේ හරිද ස්පීඩ් එකද අපි හොයන්න එපා ස්පීඩ් එක හොයද්දී දැන් මෙතන තියෙන ස්පීඩ් එකක් තියෙනවා මේ ගම්මිතාවක් හැදෙනවනේ මේකේ බෝලෙත් එක යද්දී භාගයක් mv වර්ග කියලා හරිද ඒ මෙතනින් යන මේක බෝල යන ස්පීඩ් එක වල දාන ගම්මිතාව කියලා කියන එක මෙතනින් හැදෙනවා හරිද දැන් මෙතෙන් යද්දී මෙතන මේ එනවනේ එතන ස්පීඩ් එකෙන් පටන් ගන්න ඉඳන් ස්පීඩ් එකෙන් එනවා ඒක එකක් එක ගම්මිතාවේ වැඩි වෙනනේ ඒක භාගයක් mv වර්ගෙන් ගන්නවා ඒක තව උඩක ඉඳලා නෙන්නේ හරිද මේක උඩක ඉඳලා එන්නේ මේක ශුන්‍ය මට්ටම කියලා සලකන සාමාන්‍ය ඊ සමාන ශුන්‍ය කියලා මට්ටම සලකලා කියලා සලකුවට පස්සේ මෙන්න මෙතනදී මොකද්ද වෙන්නේ මේ උසත් එක්ක අපි හදා ගන්න ඕන එක හරිද ඒ උසත් එක්කත් බලයක් තියෙනවා හිතන්න ඔයාලා ඔය දැන් මක්කරි මම ජලදි බලා ගන්න උඩක උසකට යනවනේ අරගෙන යනවා වතුර ටික අරන්ගෙන එතන පහළට එනවා කියන එක තියෙන විභව ශක්තිය නැදනේ කවුරුත් එක මුකුත් මැෂින් එකකින් නෙමෙයි කරන්නේ නිකන් එක වතුර ටික පහළට එන නිකන් ගලා හරින එකනේ කරන්නේ හරිද එතකොට මොකද්ද වෙන්නේ එතකොට ඒක හැදෙනවා ඔටෝමැටිකලි mgh කියන එක විභව ශක්තිය කියන එක ඒ විභව ශක්තියෙන් තමයි අපි අර ටර්බයින් එක කරේ මොකක් හරි කරකවන්නේ හරිද අන්නේ කතන්ද තමයි මෙන්න මෙතන mgh කියලා මොකද උඩින් ඉඳලා පහළට එනකොට මේක පහළට එනවනේ කෙලින් වැටෙනවා කියලා හිතන්නේ මේ පහළට එනවා කියලා හිතන්නේ මෙහෙම එතකොට මොකද්ද වෙන්නේ මෙන්න මෙතන හැදෙනවා mgh කියලා විභව ශක්තිය තමයි මෙතන තියෙන්නේ ඒ දෙක එකතු වෙනවා නේද ඒ දෙක එකතු වෙලා තමයි මෙතනින් ගිහිල්ලා මේ දෙකම මෙහෙට යන්නේ දැන් පැහැදිලිද වෙනවාද මේ දෙක එකතු වෙලා යන ස්පීඩ් එකක් හරි මොකක් හරි කියන්නේ ශක්ති සම්පතිය නේද සම්පතිය මෙතනින් මෙහෙම එකතු වෙලා යනවා කියලා හිතන්න පැහැදිලිද මම යව එක එක එන්න ඕනේ නැතරම් දැක්කම උඩ කියනවා කියන්නේ ඕනේ නැද කියලා දාන ඕනේ නැද කියලා දාන එක දෙක කියලා හරිද හරිද මෙතන තව දින ප්‍රශ්න අහන්න මෙතන
සූත්‍ර ගණන තියෙනවද හන්දර? ඒක තමයි ඔයාලා ගන්න තියෙන්නේ. පැහැදිලිද? කම්සට් එක තේරුම් ගත්තා නම් ගාන හදන්න බෑ. ගාන නිකන් උත්තර ලේසි ලියන්න ගුවර පස්සේ නා. කම්සට් එක තේරෙනවද? කියන්නේ මේ කියන්නේ මේ කියන්නේ මොකද්ද ගත්ත තියරි ටික තේරෙනවද? ඒ වල බී වලට ආශ කරනවා කියලා කියන්නේ ඒ හොයලා කියන්නේ ඒ වල තියෙන එම් එක බෑර් මේ විදිහට ලියන්න වෙනවා. මොකද ලිව්වේ නැත්තම් ලියන්න බෑ. හරිද? මේක මම හදන්න දීලා කියලා යන්නද? මේකේ තමයි මම කියන්නේ ස්කන්ධය මම හෙව්වනේ. ස්කන්ධය හොයන්න ඕනේ. මොකද ස්කන්ධය මොකද ඔයාලා පේනවද එතන? බී වල එම් ජී වල අගේ එතකොට බිඳුව නේද? ඔව්. ආහනේ එම් ජී එක හදන්නනේ ආන්නේ. හරිද? මෙතනදී එම් ජී එක කියලා ලියන්න පුළුවන්. එම් ජී එක කියලා ලියන්න පුළුවන් නේ. හරිද? එතකොට මෙතන විභව ශක්තිය මොකක්ද දෙන්නේ? දැන් මෙතනදී අපිට වැඩක් නැහැ මෙතන. හොඳ ලියන්න තේරුමක් නැහැ. මොකද විභව ශක්තියක් නැහැ. තලයට ඇවිදලා මෙතන. අපි සලකන තලයේ ඉඳන් බිඳුවට ඇවිල්ලා. එතකොට මොකක්ද වෙන්නේ? H කියන එක බිඳුව වෙනවනේ. එතන මොකද්ද වෙන්නේ? මේක ඇල්ල බිඳුව වෙනවා. හරිද? ඒක ඕනේ නැහැ. එතන සලකන්න ඕනේ නැහැ. බිඳුවේ තලේ දින ඉන්න. හරිනේ? ඒක නේද අය හොයි. හරි. දැන් මෙතනදී අපි ආජ කරා යන් තියෙන ටික. දැන් ඔයාලා දන්නව මෙතන V කියන්නේ කීයද? දැන් මෙතන ආවල ටික කණිකා මේ M කියන එක දැන් මොකද ස්කන්ධේ බලන්න ස්කන්ධේ මෙතනට මොකද්ද වෙන්නේ? ස්කන්ධ වල වෙන හැම එකෙම M තියෙන මේ. දැන් M තියෙන මෙතන M තියෙන M වලින් බදා කැපලා දැම්ම හැටි. හරි. එතන මොකද්ද ඉතුරු වෙන්නේ අන්තිමට? එතන භාගයක් P වර්ග කියලා ඉතුරු වෙනවා. දැන් G H කියලා සමානයි මෙතන භාගය P වර්ග. මෙතන V එක මෙතන V එකනේ ගත්තේ මෙතන මම V එක කියලා ගත්තොත් මෙතන වෙන වෙන V එක කියලා ගත්තා මෙතන නාගේ වෙන අගයක් කියලා ගන්න V දෙක කියලා ගන්න. මොකද මේ ස්පීඩ් එක මෙතන වෙනස්නේ. හරි. V දෙක කියලා ගත්තා හරි. V දෙක කියලා එනවා. අපිට වන්නේ කියන්නේ මොකද්ද? V දෙකනේ වන්නේ කියන්නේ. V දෙක මොකද්ද මේ උත්තර කරගත්තා නම් හරි. මොකද මම උත්තර කරන්නේ කොහොමද මේක? මම උත්තර කරන්නේ දියා. මම V දෙක මේ පැත්ත තියලා මොකක්ද වෙන්නේ මේක? භාගය විවර්ග හොඳේ වර්ග වර්ග එද විවර්ගනේ වර්ග ගන්න පාසි මම මේක උත්තර මොකක්ද දෙකේ ඉලක්කම මොකක්ද කරන්නේ මම මේක අනේ මේ විතරක් ගන්නවා බෙදීමක් නැද වැඩි කිරීමක් විතරක් ගන්නවා මොකක්ද දෙන්නේ දෙකේ ඉලක්කම වැඩි කිරීමක් විතරක් ගන්නවා දෙකෙන් දෙකෙන් කපන්න එපා දැන් නේද කන්දේ කියන්නේ මම නෑ නෑ මම අවුල නැහැ මම මැස් පාට් එක කරන ගන්න දෙපාර මෙහෙම හරිද මෙහෙම දින හිතන්නකෝ එහෙම අවුල නැහැ මම අවුල නැහැ ඒක වැරදි නෑ මොනික භාගය දන දෙක කියලා තිබ්බ හිතන්න මෙතන හරිද මෙතන තිබ්බ භාගය x කියලා තිබ්බ හිතන්නකෝ හරිද අපාර කට මේක අමතක කරලා මෙතන කපනවා කපන්න යන්න එපා කපන්න බෑ ඒක වැරදි තමයි හරිද හේතුව ඔයාලා පේනවා මේක මෙතන දන ලකුණක් තියෙනවනේ මෙතන දන ලකුණක් තියෙනවා දන ලකුණක් තියෙද්දි මෙතන කපන කටුන ඒවා කරන්න නැද්දි පරිස්සම් ඉන්න මොකද ඒක අඩු වැඩි කිරීමක් විතර යා පැත්තට මාරු කරනකොට මාරු වෙන්නේ හරිද ගණන් ටික කරලා දිහාද ගණන් ටික මම දන්නේ නැහැ කරන්න තිතර දෙලා කරා පොඩි ටික කරන්න තියෝ ටික ගන්න සෑන ගන්න. එතන අන්නේ කතන්දරයේදී ඔයාලා මේක මොකද්ද කරන්න ඉස්සෙල්ලා? මේක කරන මේක සම්පූර්ණ එකක් එකම වැඩි කිරීමක් ඕන වර කරන්න පුළුවන්. මේක මොකද මේ රැද්ද? මේක දෙකක් ඉදලා වැඩි රැගෙන මේක අයින් ගලා යනවා. එතන මොකද? එතකොට තමයි සුළු කිරීමක් වාසල් කරන්න. එතන පොදු මෙහෙම කරන්න තිබ්බ ඔයාලට. එහෙනම් මෙහෙම කරන්න ඕනේ ඔයාලා. දැන් එහෙම කපන්න ඕන නම් ඔයාලට එතන කපන්න ඕනේමයි කියලා එතන කෙනෙකුට. එතන භාගය තියෙනවා නะ. ඔයාලා මොකද්ද කරන්නේ මෙතන? මෙතන එකයි භාගයදී මේ පොදු පදේ ගණන් කිරීම. කියදෙන්නේ. එක කියලා දිනවා මෙතන පොදු පදේ. නැත්තම් මොකද මෙතන? දෙකෙන් වැඩි වෙනපෑ හතර කියලා එනවා මෙතන දෙක කියලා එනවා හරිද හරි දැන් මොකද එන්නේ මම පොදු පදේ ගත්තට පස්සේ මෙතනත් මේක මෙතන භාගය x කියලා එනවා ආ දැන් ඔයාලට ඕන මේ දෙක දෙක කැපුවේ හැකි උත්තරේ 5 කියලා ගන්න පුළුවන් දැන් තේරෙනවද කපන කතන්දරේ තේරෙනවද ආඩ පැහැදිලිද අනේ සුළු ගේම් වලදී සුළු ගේම් මත තියන්න හරි නෑ එහෙම අහන්න එහෙම අවුල නෑ අරදුනට අවුල නෑ වරදිනවා එහෙම අවුල නෑ හරිද කපන්න එපා දාංගල කපන්න එන්න එපා හරි එතන මම මේක වැඩි කිරීමක් කියලා මොකද මේක වැඩි කිරීමක් තියෙන්නේ භාගය කපන්න එන්න එපා මොකද හැවත්තදී භාගය මෙතන වාගේ කියන කතන්දර තියෙනවා. එතන තියෙනවද මොකද්ද? v වර්ගය තියෙනවා. v එකේ වර්ගය ධන g h කියලා එනවා. මොකද්ද මේ v වර්ගය කියලා එනවා. හරිද? මෙතන පැහැදිලි නැහැ කියලා දි හරිද? හරි. ඊට පස්සේ මොකද්ද මේ මම v වර්ගය මොකද්ද මේ v වර්ගය කියලා මෙහෙම තියෙද්දි මම ආශි කරගෙන යනවා උත්තර ටික ඔක්කොම. කොහොමද ආශි කරගෙන යන උත්තර ටික තියෙන ටික ආශි කරගෙන යන්නේ? ආ මුලින්ම a වල අගේ හොයලාගෙන ඊට පස්සේ b වලට ආශි කරලා v යුක්ත කරන හදන එක ලේසි නේද? වාගෙන මෙතන පළවෙනිදර v වල අගේ හොයාගෙන හරිද මුලින්ම a වල අගේ හොයාගෙන a වල අගේ හොයන්න දෙයක් නැහැ a වල අගේ දීලා තියෙනවා දෙකයි කියලා හරිද b වල b වල අගේ හොයාගන්න ඕනේ අපිට මම කිරිම සූත්‍රය මාසික කරලා කිරිම මේ සූත්‍රයෙන් ඔප්පු කරලා ගත්තා නේද කියන්නේ අගයන් ආසික උත්තර කරගන්න පුළුවන් මම මේ අගයන් ආසික කිරිම මේ සූත්‍රය ආසික ඔප්පු කරලා ලේසියෙන්ද එහෙනම් ආසික ගන්න එතන තියෙනවා එතන v දීලා තියෙනවා මුලින්නේ මෙතන v දීලා තියෙනවානේ v වර්ගෙන ගන්න මෙතන මේ v 1 1 1 1 v 2 නම් ගන්න ඕන පැහැදිලිද ඒක මම අතන නේද white board එකෙන් දැන් පැහැදිලි නැත්නම් අතන white board එකෙන් චුට්ටක් වෙන චුට්ටක් ඉන්න මම අතන මෙතන ලියද කතා මේ මෙහෙම දින ගන්න හරියද බලා ගන්න මෙහෙම භාගයක්
භාගයක් m කොහමද තියෙන්නේ mv වර්ගය ධන mgh ධන භාගයක් සමානයි සුසු සමානයි යන්නේ මොකටද කරන්නේ සමානයි මොකක්ද දෙන්නේ භාගයක් mv වර්ග හරිද හරිද හරි mv දෙකේ වර්ගය හොඳේ මේ එක කියලා ගන්න හරි ඊට පස්සේ මොකක්ද දෙන්නේ දැන් ඔයාලට හොයන්න කියන්නේ මොකක්ද මම මේ v දෙක තමයි හොයන්න කියන්නේ මෙන්න මේ v වල පොයින්ට් එකේ v දෙක හොයන්න කියන්නේ හරිද මම v දෙක හොයන්න උත්තර කරගන්න එපා මම හිතන්නේ mm කැපිලා වගේ මම ගුවා එතන mm කැපිලා ගියා ඒතර ඉතුරු වෙන්නේ මොකද්ද ඉතුරුනේ මෙතන භාගයක් v එකේ වර්ගය ඉතුරු වුණා ධන gh කියලා ඉතුරු වුණා හරිද ඊට පස්සේ මොකක්ද වෙන්නේ මෙතන භාගයක් v දෙකේ වර්ගය කියලා ඉතුරු වුණා හරිද හරි ඊට පස්සේ මම මේක v දෙකනේ මට හොයන්න ඕනේ මම v දෙක උත්තර කරනවා v දෙක උත්තර කරා මෙතෙන්දී හරිද v දෙකම v දෙක මේක v එක මොකද v එක දාන්න v එකේ වර්ගය අපිට දීලා තිබ්බ කීයද දෙකක් කියලා අපි හොයාගත්ත කියන්නේ දීලා තියෙන ගානේ දෙකක් m s sin x කියලා එනවා හරිද g h එක අපි හොයාගන්න g දාන්නවා g කියන්නේ කීයද මෙතෙන් මම 10 කියලා දැක ගන්නා h කියන්නේ කීයද ආ h කියන එක මත බල මතක ගන්න උස දීලා තිබ්බ 0.8 කියලා ගත්ත මීටර හරිද මීටර කියලා තියෙනවා පැහැදිලිද හරි ඔය ඔය ටික මෙතෙන්ද කෙලිම ආශ කරගෙන ගිහලා ඔයාලා උත්තර කරගන්න පුළුවන් මම ඉතින් v දෙක උත්තර කරලා ලේසියට ඔයාලට ගහන්න ලේසියින්ද මොකද එනවා v දෙක මෙතන තියෙද්දි එකේ වර්ගය මොකද එන්නේ මෙතන එනවා මෙතන මම දෙකෙන් වැඩි කරන්න ගියා දෙපැත්තම භාගයක් v එකේ වර්ගය ධන gh කියලා එනවා පැහැදිලිද ඊට පස්සේ මම මෙතන ආශ කරලා මේ තින්ට ආශ කරගෙන යන තින් කියලා මේ දෙක ගත්තා භාගය කියලා තිබ්බා දැන් v v එකේ වර්ගය v එක කියලා කියන්නේ මොකක්ද දැන් ආ දෙකේ වර්ගය ගන්න තියෙනවා දෙකේ වර්ගය ධන g කියන්නේ කීයද මම 10 ගන්නවා මෙතෙන්දී 9 මට දාන්න ඔයාලා භාගය තද්දි 10 මෙතන තියෙන්නේ කීයද h කියන්නේ කීයද ආ උස කියලා දෙන්නේ දැන් මට අටක් කියලා එනවා. හරිද මෙතන v v දෙකේ වර්ගය කියලා එන්න මම වර්ගමූල දාන්න පරිසම් තේරුම් ගන්න ඕනේ මෙතන හරි. ඊට පස්සේ මෙතන හරි ඊට පස්සේ මොකක්ද දෙන්නේ මම? මෙතන මේ වලපෙන මෙතන මේ දෙකේ වර්ගය කියන්නේ කීයද? 4යි. හරිද? මේ සුළු කරලා බලන්න 4යි. මේ 4 මේ කැපෙන් දෙක යට කියද මෙතන උත්තරේ? දෙකක් කියලා එනවා. ධන මෙතන 10 දාලා කියනවා දශමයෙන්. 10 දශමයෙන් ගණන් කීයද එන්නේ? අටක් කියලා එනවා. මෙතන කියලා 2යි කියලා. හරිද? මෙතන දෙනවා කීයද? v වර්ගය කියනවා හරිද? ඊපස් මොකක්ද දෙන්නේ මෙතන? මේක 10යි 10 වැඩි කරන දෙකෙන් කීයද? 20යි. මෙතන v වර්ගෙනේ තියෙන්නේ. v දෙකේ වර්ගය වදාන වර්ගමූල අයින් වර්ග මේ වර්ගය අයින් කරන වර්ගමූල ගන්න. එතන කීයද දෙන්නේ? v දෙක දෙනවා කීයද? වර්ගමූල 20ක් කියලා එනවා. මම මේක කිව්වේ ලේසි කියලා කොහමද අර කිව්වේ? ඒ ආචාර කරන දේ අපිට කියනවා මොකද කරන්නේ? වර්ගමූල 2යි ms 3 1 කියලා එනවා. අතන ස්පීඩ් b වලදී ස්පීඩ් එක මෙන්න මේක එන්න ඕනේ. හරිද? එහෙම ගත්තේ අපි අතනදී පළවෙනි එකේ ස්පීඩ් එක දාන්නවා. හරිද? ඊට පස්සේ ඉතින් දෙවෙනි එකේ කරන හොයන්නේ කියන්නේ මේක ආශ කරගෙන හොයා ගන්න හරිද? ආ මුලින් මේ වලට අගේ හොයාගෙන ඊට පස්සේ B වලට ආශ කරගත්ත එක ලේසි නේද කියන කතන්දරේ තේරුණාද දැන් මේක දැන් ඒක ඒ කියන්නේ මට කීප එක තේරුණෙත් නැහැ කීප එක හරිද? දැන් මේක තේරෙන තත්ත්වය දැන් කියන්නේ මේ සුරු කිරීම වල අවුලක් කියලා කියන්නේ. තව පස්සේ එනවා හනවා එහෙම ගන්න කතන්දරේ එහෙම කියලා. ඔය ගන්න දෙයි සමහරට අපිට ගිහින් දියලා තිබ්බ ඔය ගන්න. හරිද මේක චුට්ට? පැහැදිලිද? දැන් දැනත් තියෙනද කොහොමද දැනද නැත්නම් මේ කියන මංගල පැහැදිලි කරන්න නැද්ද තේරෙන දැනත් තියෙන පැහැදිලි කරලා කියන්නේ එහෙම ගත්ත කියලා ඔයා කියපත් නේද මමට ආ කියන්නේ මවුලක් නැහැ මම හිතද දාලා තේරෙනවද මේක v දෙක එක හොයාගත්තා තෙන්ද v දෙක එක නේද පොෂන් එක ගත්තේ එහෙම ගත්ත කියන්නේ හරිනේ හරි ඒක තේරෙන් ගන්න එතන දැන් ඒ ඇවිල්ලා එතන අපි b පොයින්ට් එකේ හරිද මම අතෙන්ට ගියොත් ආයෙ සරයක් දැන් මම අතෙන්ට යන්නම් හරිද අපි දැන් අතෙන්දි හොයාගත්තේ කීයද මෙතන v වලාගේ කීයද මෙතෙන්දි මම මතක තියාගන්න මෙතන බලා ගන්න v වලාගේ මෙතන අපි කීයද ආවේ දැන් අපි හොයාගත්තනේ v දෙකේ යගේ කියලා හිතන්න මෙතන අපිට ආවා කීයද වර්ගමූල 20ක් කියලා ආවා අතට මේක සූකර ගන්නකොට 4 දශම ගණක් වගේයි වර්ගමූල 20ක් ms 3ක් කියලා ආවා හරිද මේ අර බෝලියම මෙතන දැන් තියෙනවා හරිද හරි ඒ මෙතන ස්පීඩ් එක තියෙනවා දැන් ඔයාලට කියලා මෙතන ස්පීඩ් එක c වල පොයින්ට් එක ස්පීඩ් එක වන්නේ කියලා ආ දැන් ඔන්න ඔයාලා තියෙන දැන් තියෙන ප්‍රශ්නේ. එතකොට මොකද වෙන්නේ මෙතන හොයන්න ඕනේ දැන් මෙතන ස්පීඩ් එක. මෙතන v3 කියලා ගත්තොත් මගේ ස්පීඩ් එක වෙන වෙන ස්පීඩ් එකක් තියෙන්නේ. හරිද? මෙන්න මෙතෙන්දී ඔයාලා හොයන්න ඕනේ මොකද්ද කියන්නේ. එතකොට කොහොමද හොයන්නේ? අර විදිහම තමයි. ඒකේ සත්‍ය සංසිණි නියමය වන්නේ. හරිද? ඉස්සෙල්ලා මොකද වෙන්නේ මෙතන බෝලයක් දෙනස ගම්මිතාවයක් තියෙනවානේ. එතකොට මොකද්ද? මේක ඉන්නේ භාගයක් me වර්ග. හරිද? හරි. විභෝෂත්‍ය යමක් තියෙනවද මෙතන? ගන්න නැහනේ. ආ එතන දෙක කෙලින්ම සමාන වෙනවා. හරිද? සමානයි. ආ මෙන්න මෙතන දිවල්ලා පේනවා මෙන්න මෙතෙන්දී බෝල යන එකයි මෙතෙන්දී වල මොකද වෙන්නේ මෙතන බෝල හැදේ ගම්මිතාවක් හැදෙනවා පැහැදිලිද ඒතර මොකද වෙන්නේ මෙතන බෝල ගම්මිතාවක් හැදෙන මෙතන මොකද භාගයක් m2 කියලා මෙතන මේ පොයින්ට් එකේ දැන් හැදෙන්න ඕනේ m2 කියලා එන්න ඕනේ
අද තව එකක් කියලා මෙතන උඩකට නගිනවනේ. ආ වල වෙනද උඩකට නගින මේක. දැන් දෙනවා මේක උඩකට නගිනවා. මෙතන මොකද්ද වෙන්නේ? මේ තුනේ ඉන්න හොඳ මෙතන. දාන මොකද්ද වෙන්නේ? මේ උඩකට නගිනවා මං කිව්වේ මොකද්ද? උස්සනවනේ මොකද්ද වෙන්නේ? mg h කියලා විභාජකතිය එන්න ඕනේ. ආ එතකොට මේ පැත්තේ මේ පොයින්ට් එකේ මොකක්ද දෙන්න ඕනේ? භාගයක් m වර්ග කියලා බෝලේ ගම්මිතාවයයි. දාන මෙතන විභාජකතිය උඩකට නගිනවනේ. මොකද mg h කියන එක එන්න ඕනේ. මේක ඊට පස්සේ අර විදිහටම m කියන එක කැපිලා යනවා මෙතන ස්කන්ධය දක්න තිර යනවා ඉතුරු වෙන්නේ අර විදිහටම ඉතුරු වෙනවා අපිට වань කියන්නේ මේ v3 හොඳ v3 v3 වෙන්නේ v3 නේ වань කියන්නේ හරි v3 නේ මේක තේරුණා ලියා ගන්න දිහා ඉතින් මෙතන මෙතන මේ පොයින්ට් එක අල්ලගන්න මෙතන පොයින්ට් එක අල්ලගෙන එකක් හදාගත්ත ඉස්සෙල්ලා මෙතන ඉවරයි ඒක ඉවරයි හරිනේ ඊට පස්සේ දැන් ඊට පස්සේ මෙතන වේගෙන යහන්නේ මෙන්න මෙතන මෙතන අල්ලගෙන තමයි ඒක හදා ගන්න ඕනේ පැහැදිලිද මෙතන v2 කේ වර්ගය හොඳ මෙතන පොයින්ට් එක වර්ගය හරි මෙතන ආශ කරද්දි මෙතන තියෙන මෙතන තියෙන ස්පීඩ් එක තමයි ආශ කරන්නේ. මෙතන තියෙන ස්පීඩ් එක මෙතන තියෙන ගම්මිතාවයයි මෙතන තියෙන විභාජකත්වය තමයි ආශ කරන්නේ. හරිද? බැහැ දෙතන තේරුණාද දැන්නේ? අරගම ස්ටැට් එකක් තියෙනවා සෝරි දැක්කේ. රෙකෝඩ් කරන ආලීව් වෙනවා. හරි. වලර කනෙක්ට් එකේ අවුලක් තියෙනවානේ. මම කලින් ඒ වීඩියෝ එක දාලා තියෙන අර කැලල කපල අර අවුලක් ගිය කැලල ඉතින් ටික බලන්න. මේ channel එකට දාලා ඒක බලන්න මේකත් දාන්න මාත් දැන් upload කරලා link එක දාන්න. හරිද? හරි. බලන්න වීඩියෝ කරගෙන ඊට පස්සේ නම මේක ඉන්න කියන්නේ මේ රෙකෝඩ් කරලා ඔයාලා අහන්න ඕනේ ඉඳ ප්‍රශ්න. මෙතන තේරෙනද තේරෙනා නේද? එතකොට මේක දැන් මේක වාගන්නේ තේරෙනවද? එතකොට මෙතන ස්පීඩ් එක හොයාගන්න විදිහ තේරෙනවද? එතන මෙතන ඉන්නේ කොහමද? ඔය රෙකෝඩ් කරනවා නේ මෙතන ඊට පස්සේ මොකක්ද වෙන්නේ? මම මෙතන ඕන පුළුවන් මට වෙන්නේ මොකද්ද? වී දෙක උත්තර ගත්තා අහන්නේ ඔයාලට. සෝරි. මම වී තුනක් උත්තර ගත්තා වී තුනේ වන්නේ කියනවාට වී තුනක් උත්තර කරපොයිද? මොකද ඉතුරු වෙලා තියෙන්නේ මෙතන කැපිලා ගියාම ඔක්කොම ඉතුරුනේ. මෙතන වී දෙකේ වර්ගය භාගයක් කියලා තියෙනවා. මෙතන තියෙන මෙතන භාගයක් v3 වර්ගය. දන්න මොකද වෙන්නේ? mgh හොඳ hh. gh කියලා එන්න ඕනේ. හරිද? මෙතන උස කීයද දැන් තියෙන්නේ කියද? දශම 5 මීටර. හරිද? මීටර කියන. හරි මේක ලියා ගන්න තියෙනවා. මේකෙන් තමයි ගන්න හදන්න තියෙන්නේ. හොඳ නැත්නම් හදන්න විදියක් يعني මේක හොයා ගන්න පුළුවන් මෙතනින් උත්තර ගත්තා නම් ගලේ. පැහැදිලිද? ඔකේ ෆ්‍රික්ෂන් ලොස් හොයන්න આવොත් කොහොමද කරන්නේ? ෆ්‍රික්ෂන් ලොස් එක ගන්න આવොත් එහෙම ඔයාලා මේක දානෝනේ මියු මියු ආර දාලා ගන්න ඕනේ ඉතින්. වන්න කියලා ගණන් අහලා නැහැ නේද ඔයාලා? එච්චර සංකීර්ණ වහන ගන්න නැහැ. ඒතර ඔයාලා මෙතෙන් දාලා එතන මියු සමාන මේ එෆ් බෙදි මියු ආර දාන ගණන් හදන්නේ නැතර. එතන වෙන කතන්දරයක් කරනවා එතකොට. එතන වෙනම ගණක් ඒක. එතන මේක අහන්න යා කියනවනේ මෙතනදී. ෆ්‍රික්ෂන් කතන්දරේ ෆ්‍රික්ෂන් ෆෝස් සහ නෙගේෂන් එක ගැන. මේක ගන්නම නෙගේෂන් මේ වචෙන් අල්ලගෙන තියෙනවා ඔයාලටද? ෆ්‍රික්ෂන් නෙගේෂන් අපිට අවුලක් නැහැ කියන කතන්දරේ නෙගේෂන් බෙදගෙන ගන්න අපිට මේක අවුලක් නැති වෙන කතන්දරයක් කියලා ගන්න කියලා කියන්නේ වයි හරි එන් ඩීල් කර ගන්න පුළුවන් කියලා කියන්නේ ඒකත් එක්ක හරිනේ අවුලක් නැහැ කියලා තමයි හදන්න ගා රේක හොයන්න කිව්වොත් ඒක මට තව ගන්න වෙනස් පැත්තට යනවා පැහැදිලිද දැන් මේක තේරෙනවද දැන් මේ මෙතන මේ ගන්න හදලා තියෙනවා තේරෙනවද ඔයාලට හරි මිලිය ෆ්‍රික්ෂන් ලොස් ප්‍රශ්න අහලා තියෙනවා අයියේ ප්‍රශ්නයක් තියෙනවද පටසිරි මේ මෙහෙම දීදි ගානක ඔව් එහෙම අහලා තිබ්බද ගානක් නැද්ද එහෙම මන්දන මම මේ මේක බලුවේ නැහැ මම මේ අරති පිටේ පේපර් එක ගන්න ඔයාලා මේ පිටේ ටිකක් කියලා දෙනවා නේද මේක අරගෙන හැදුවේ ඔයාලා පේපර් එක බලන්න ටයිම් එකක් තිබුණේ නැහැ ෆ්‍රික්ෂන් ලොස් ගන්න කහල් තිබ්බද ඒක ෆ්‍රික්ෂන් ලොස් එක හදනවා නම් ඔයාලා කොච්චර එතනදී දාන්න වෙනවා මේ ඝර්ෂණය දෙනවනේ ඔයාලට එතන දර්ශන දීලා තියෙනවද ඒක හැම එකෙම 10 19 පේපර් එක දීලා තියෙනවද අපේ එක දීලා තිබුණ නැද්ද ඔකද මම වීර අපේ එක දීලා තිබුණේ ගන්න 10 19 පේපර් එක දීන්න හරි මම පොඩ්ඩයි බලලා කියන්න මම බලලා වීඩියෝ එකක් කරලා දාන්නද ඒකට YouTube එකට අවනද ටයිම් යති බතරද ඒ ගාන බලම කළා දාන්න දෙන්න 10 19 පේපර් එකේ තියෙන ගාන හරි ෆිෂන් ලොස් ගාන උඩ කළා දානන් එන හරි හරි දැන් ටයිම් නේ තව තියෙන මේ ටික කරලා මේ මොකද අර මේකට කියන්නේ නේද තාම මොකද මේ මේ වෙලාවම දීකයි තියෙන එක මොකටද අර කියේ අර මේ මොමන්ටම් එකට කියන සෝරි මේකට කියන අර මොකද කියන්නේ බමුණ චරිතය හැම ටිකට කියන ඇදිට ඔයගේ තියරිය පැහැදිලි. මේක තේරෙනවද? මෙතන පොඩ බලා ගන්න හරිද? නැත්නම් කරගන්න බැරි මට මේ විලානම පැහැදිලි කරන්න කියපද? හරි මෙතන උත්තර ගන්න සුරු කරගන්න තියෙන්නේ. මොකද්ද? මම උත්තර ගන්න මෙතන කොහමද උත්තර ගන්න ඕනේ මෙතන? වීදුන උත්තර ගන්න කොහමද? ආ මෙතන උත්තර ගන්න මොකද්ද වෙන්නේ? මම මෙතන මේ gh කියන එක හැවෙත්තද මොකද්ද වෙන්නේ? මෙතන භාගයක් v එක තියෙනවා. ඔන්න බලා ගන්න ලියද්දි v දෙකේ වර්ගය ඍණ gh කියලා මේ පැත්තට එනවා. සමානයි මෙතන භාගයක් v 3 වර්ග කියලා තියෙනවා. මම මොකද කරන්නේ මේක දෙක ඉලක්කම් දෙපැත්තන වල විදිහටම දෙක ඉලක්කම හැදෙනවා කීයද භාගයක් අගයන් දාලා සුරු කරන්නත් පුළුවන් නැත්නම් මෙහෙම කරන්නත් පුළුවන් ඉතින් අගයන් දාලා සුරු කරලා ලේසි මෙහෙම කරලා g h කියලා තියෙනවා සමානයි මොකද
ලික ම ලික නට ලික කරග ම ට නම්මගේ නව දාද ලික කරීම චැනල්ල කර නෑම මේ අර ගට දවු කල රම දාල දන්න ම ලික දාන දට කලින් කර මැස්තික දාදන කතින කට බලන්න බර ජ්ජ කට ලයි අක්ලයිනට ලික තු ජුපු චනල් කරන්න චල්ල කරන්න දන්න යන කරන්න ඇති දන්න යකි ලික දාන්න තම දාන චට්ට දන්න කොපි කරා බඩගලි බන්න මගේ ඇති ඩික ට බන ත ඇති ග කරප ඇති ගට ප විෂ දාතිය මකට කල දාන ික්ෂ ගන ම ික්ෂ ික්ෂ තිබන හම කල න බල හර ක්ෂ ග ම දාන්න හ වෙලා මදක වෙලා හර තමට කරන මේ ම කැමති ම දස් තක දාල මේ කරන්නත් මේට ම කවතය කරන්න කෙන කිරිය නෑ ගැන තම ම වැඩාසදමක දාගත්ත වලට හරි මාදන අයිටකන කට දනම ඇති ගොල්ලන්ගේ සබි කීපයක් කරනවා දෙක හරි කැන මේ අපේ කට විභාග දින නැත්තන් යාල මේ කර හරද ඒකයි සින තයිකට වැඩ වැඩි හරි දැ මෙද වල මෙත මේ ගන් සූක ගති මෙතන කියද වීතුන ම බාග වැඩිර ගත්තමත් වීතුනේ සුගත් ආශකර වීතුනේ වර්ග දීනවා එතර මොකක් දෙන්නේ අරදි රාශක දි කියද මෙතන දෙක තියෙනවා භාග දින වී දෙක දැන්න ආදැ වී දෙක් කියන කියද මෙතන මෙන්න මේ අගේ දමුඩ මුල විස්සවන මෙතන මෙන්න මේ අගේ ආශකර මෙතන කියද මුල විස්සයි රන ජීගන කියද දහය කියෙන මං ගන්න එච් කියන කිය දැන් උසා මෙත දැන්ගෙන කියන දශම්පා ඇ කිරීම දශම් පාකිරෙන්නවා ශම්පාකිරෙන් හරද සුරගත්ත උත්තරක මක්කරක් වාලට තරේ ගන්න තරගෙන සුරගත්ත මෙතන ලියල තියෙන උත්තරේ උලක් නෑ තරේ සාමාන්‍ය කිය තුනශම එකහක් වගේ අන්න මේ කදාගන්න හරි හරි මේ තේරෙන තික තන චුට්ටකයි බලන්න විදිහ හරි තේරෙන නැත්නම් පැහැදිලි කරන තියෙන ගොඩක් හරි විශේෂ කෙනෙක් පාට කරන්න බෑ එමෙ කැම්ෂට තේරුම් ගත්තේ නැත්නම් තමයි ගාන කොහෙන් හරි දුන්නා තරට හදාගන්න බෑ හරි හරි ඒක තේරෙන තික තන මේ චුට්ටක් බලන්න හරි හරි වේලා මදි වල කරන්න හරි අත තේරෙන තු කරන්න මේ මම්මේ ඊපස්සම මෙතන හත්ෙනි ගන්නට නම් දැන් පැහැදිලි කරන්න බැරි නැත්තම මෙන්න මේක හතන්දරට හරිද මේකේ දේවල් හොයන්න කියනවා හරි බලපිනවද නම් පොඩක් පොඩි කර හරිද මෙතන ලොකන වෙරි වෙන ඩොක්ටර් හරි දැන් මෙන්න මෙතෙන්දී බෝල් එන්ඩ් ඔෆ් ද මේක දිගක් කියලා කියන කීයද මේ ඇට්ලිස් 180 දිගයි කියලා කියනවා හරි බලන්න මේ මෙන්න මේ බෝලයක් කියලා තියෙන කෙනා 90ක හරිද ඒක මොකක් හරි පරාලයක දිහදන්න පරාලයක වායය ගැට ගහලා තියෙනවා පොඩි කරගෙන වැටෙන්න. හරි. ගැට ගහලා දිනවා හිතන්න කොහේ හරි. ගැට ගහලා තියෙනවා හරිද? ගැට ගහලා දැන් මේක මෙහෙම දෙපැත්තට පැද්දනවා කියලා හිතන්න. මේ පැත්ත පැද්දනවා කියලා මේ පැත්තට යනවා කියලා හිතන්න. මේ පැද්දලා තියෙනවා මේ පැත්තට පැද්දලා තියෙනවා කියලා හිතන්න. හරිද? හරි. දැන් අහනවා string swing the pendulum pendulum කියලා කියන්නේ මේක මොකද්ද කියන්නේ? මේකද? ආවර්ත pendulum කියලා කියන්නේ අර දෙපැත්තට වෙන්නේ අර ඔල්ලොස් බට්ටේ වෙන්නේ දෙපැත්තට ඒ විදිහට වෙනවා කියලා හිතන්න. මේ දෙපැත්තට යනවා කියලා හිතන්න. හරිද? ඊපස්සේ බෝල් ස්පීඩ් එක. මෙතන ස්පීඩ් එක කියලා කියන්නේ කීයද? 400ක් එතන තියෙන්නේ. සෙන්ටිමීටර තප්පර පාසස් ත්‍රූ දි ලෝවස් පොසිෂන් මෙතන ඉඳලා මෙහෙට යද්දි මේක පාසස් කරනකොට මේ ලෝවස් පොසිෂන් එකේ පාසස් වෙද්දි මෙහෙට යනකොට කීයද මේක 400ක් කියලා හිතන්න හරිද හරි ඊට පස්සේ to what height above the this position will be before stopping කොච්චර උසක් යනවා කියලාද කියනවා මෙතන ඉඳලා මෙහෙට මේ උසක් කියලා කියන්නේ කොහොමද ඔයාලා හොඳට තේරුම් ගන්න මෙහෙටද මේක පැද්දෙනවනේ මෙහෙට පැද්දුනා පස්සේ මේක උඩට යද්දි මෙහෙ උඩට යගෙන යනවනේ උඩකට ගියාම මේක මොකක්ද වෙන්නේ මෙතන චුට්ටක් මේක ඉස්සිලා දිනවා මේ තියෙන තලේ මෙන්න මෙතන පොසිෂන් එකේ ඉඳලා චුට්ටි තලයක් ඉස්සිලා දිනවා එන්න මේ උස කිනේක හොයන්න කියනවා හරිද ස්ටොපින් කියලා කියන්නේ මේක ඔයාලා දන්නව පැද්දුනාම මේක ඔහම මොකද අවලම්බේ අවලම්බේ කියලා කියන්නේ දෙන්නෙම වල අවලම්බේ මේ පැද්දුනාම මේක දැන් පැද්දෙනවද එක පැත්තක් ඉතරක් තියෙන කරගන්න පැද්දුනාම මේක මෙතෙන්දී හො නැවතිනවා එතෙන්දී තිබ්බනවා මෙතන උසක් හැදෙනවා එන්න මේ උස හොයන්න කියනවා හරිද ඊට පස්සේ ආයේ වට් ඇන්ගල් ආ මෙන්න මේ ඇන්ගල් එක හොයන්න කියනවා කීයක්ද කියලා වන්ඩර්ස් ඇන්ගල් පෙන්ඩල මේක ඊට වැටිකල් එක කියන්නේ වැටිකල් එක කියන්නේ මෙහෙම තීදි මෙන්න මේ ඇන්ගල් එක හොයන්න කියනවා තීට කියන කෝණේ හොයන්න කියනවා හරිද එතන හොයන්නේ කොහොමද දැන් මෙහෙමයි හරිනේ හරිද ඉස්සල්ලාම බලන්න ඕනේ මෙතනදිත් අර පාවිච්චි කරන විදිහ හරිද බලාගන්න ගන්න විදිය හරි හරි ඉස්සල්ලාම මේ දත්ත ටික දාගමු අපි ඉස්සල්ලාම මොකද්ද කියන්නේ මේ තන්තුවේ දිග දිග කීයද කියන්නේ මේකේ L කියලා මොකද්ද මේ L කියලා දිග L කියලා දීලා තිනවා යාලා L කියන්නේ කීයද මේක යාලා කියනවා 180යි ඒ කියන්නේ සෙන්ටිමීටර නම් 180 තියෙන මීටර නම් 100.8යි ඒ දත්ත ටික මාක් කරගන්න මෙතන හරිද හරි මෙතනදී ඔයාලා පේනවද මෙන්න මේ දුර හරිද මෙන්න මෙතන දුර මෙතන මේ සම්පූර්ණ දුර මෙතන ඉඳන් මෙතන උසස තියෙන මෙතන කීයද මේ උස තමයි මෙහෙට යද්දි මෙතන වල වෙන මෙහෙට යද්දි මෙන්න මේ උසම තමයි මෙහෙට ගිහිල්ලා තියෙන්නේ මෙතන රවුමක් කරගෙන හිටන්න මේ උස වක්‍රයක් කන්ද කියලා හිටන්න මෙහෙම මෙතන මොකද මේ දෙක එකම අරය වගේනේ මේ අරයම තමයි මෙතනත් තියෙන ආරම තමයි මෙතන මේ උස විතරයි වෙනස් වෙලා තියෙන හරි හරි ඊට පස්සේ මොකද්ද වෙන්නේ
එතන ඔයාලට පේන මෙන්න මේ උස L ඒකත් උස L හරිද හරි මෙන්න මේ උස පොඩි උස මෙන්න මෙතන L නේ මේ H එකක් තියෙන මෙතන උස මෙන්න මේ උස මොකද්ද වෙන්නේ ඔයාලට පේන මේ L සම්පූර්ණ දිගේ L නේ එතන බලන්න හම්පෙන්ද සම්පූර්ණ දිගේ L මේ මේ ටික අඳගන්න තුබේ කරන්න බෑ මේ සම්පූර්ණ දිග L හරිද සම්පූර්ණ දිග L ඇයි මේ මේ දිගමන යන්නේ තන්තු දිගමන යන්නේ පටන් ගන්න තැනදී එතන මොකද L වලින් H අඩු කරගත්තා නම් මොකද මෙන්න මේ පොඩි උස මෙන්න මෙතන උස එනවා සෝනිනෝ එක ගන්න ගන්න පුළුවන් හරි ඒක තේරෙන්නේ ගන්න විදිහ වගන විදිහ හරිනේ ඒ දීලා තියෙන මේකේ වලට අමුතු හිතන දේකුත් නැහැ හරි හරි ඊට පස්සේ දැන් ඊට පස්සේ මොකද්ද කියන්නේ දැන් මේක අපිට හොයන්න කියන්නේ මොකද්ද මෙන්න මෙතන ස්ටොප් වෙන වෙලාවේදී කොච්චර මේ උස හොයන්න කියන එච් කියන උස හොයන්න කියන හරිද හරි මේකේ තර දින තමයි ශශි සම්දින තමයි පාවිච්චි කරන්නේ හරිද මුකුත් පාවිච්චි කරන්න යන්නේ හරි මෙන්න මෙතන පොසිෂන් එක තියෙන මේක පටන් ගන්නදී මේ බෝලේ මෙතන තියෙන හිතන මේ මොහොතේ මේකට තියෙනවා ස්පීඩ් එකක් තියෙනවා විතර V එකක් තියෙනවා V එක දීලා තියෙනවා මෙතන 400ක් කියලා තියෙනවා 400ක් කියලා කියන්නේ මොකද මෙතනද අපි මෙතන කියුවොත් 400යි එතන කියන 400ක් කියලා කියන්නේ 4 4ක් මීටර් තප්පරේ මීටර් ඒක හදා ගන්න හොදේ කියන්නේ මෙතන 400 දෙන්න තප්පරේ සෙන්ටිමීටරයට බලලා එක තැනක බලලා එක හදා ගන්න තප්පරේ මීටර් කියලා හදා මේක හරි ඊට පස්සේ දැන් මම මෙතන V එක දන්නවා හරි මෙතන V එක හරි මෙතන ගම්මිතාවක් හදනවා මේක බෝල් මෙහෙම යනකොට මෙහෙ එතන මොකද මෙතන භාගයක් mv වර්ග කියලා එනවා හරිද හරි එතන මේ v එක කියලා ගන්න මොකද හේතුව මෙතන v එක කියලා ගන්න මෙතන ස්ටෙන් එක දෙන්න v එක කියලා ගන්න මෙතන ස්පීඩ් එක ඒක හැදෙන හරිද වෙන මොකුත් නැහැ වෙන කතන්දරයක් නැහැනේ මෙතන දි තැන්නන්නේ පාර mg එක තන්දරයක් මොකද උස්තන කතන්දරයක් වෙන්නේ මේ මෙතන පොයින්ට් එකේදී මේක මෙතන මෙතන බිබෝ ශුන්න මට්ටම කියලා මෙතන තල ගන්න මෙන්න මේ පොයින්ට් එක කරලා හදනවා කියලා ගන්න හිතා ගන්න වෙලා හදනවා කියලා හරිද අතන දි කියලා හිතන්න එපා හරි දැන් මොකද වෙන්නේ මේ උඩකට යනවා හරිද මේ උඩකට යනවා ආ මෙතන උඩකට ගිහිල්ලා නේ මේ කියන්නේ ඉස්සිලා මෙතන ඉඳලා ඉස්සිලා මේ පොයින්ට් එක ඉඳලා මෙතන ටික ඉස්සිලා කොච්චර උසක් ඉඳලා h උසක් ඉස්සිලා දිනවා මෙතන ගානේ නේද හරිද ආ එතන මොකක්ද දෙන්නේ මෙතන මම දන්නවා මෙතන උස්සනවා කියන්නේ මොකක්ද විභව ශක්තියක් හැදෙනවා mg h කියලා දිනවා හරිද නේ mg h කියලා එනවා හරිද ධන ඒක විතර නෙමෙයි තමයි මේක ගම්මිතාවක් හැදෙන මේක බෝලේ ආ මේක ගම්මිතාවක් හැදෙද්දී ඔයාලා මතකද කිව්වා මේකේ v v කියන පොෂන් එකේ හැදෙනවා මේක ස්ටොප් වෙනවා කියලා කියනෝනේ මෙතෙන්දී ඒ කියන්නේ මෙතන ගිහලා හිතන මොකද දෙපැත්තට වෙන්නුනේ අවලම්බය ඔහොම අවලම්බය දෙපැත්තෙන් එකක් වෙන්නේ මොකද උඩවට ඕම ගිහලා ඕම පැද්දිලා එතන නවතින ඊට ආයේ මේක දෙපැත්තට ඕම යනවා ඔහොම ඕම දෙපැත්තට වී තියෙන්නේ එතන මේ පැත්තේ නවතිනවනේ මේක නවතිනකොට මොකක්ද වෙන්නේ v එක එතන v එක බිංදු වෙනවා ස්ටොප් වෙන සීන් එක බිංදුව කියලා හිතා ගන්න ඕනේ එතන මොකක්ද වෙන්නේ මෙතන v දෙක කියන එක එතන බිංදුව කියලා එන්නේ මම ලියන්න එතන මොකක්ද වෙන්නේ ඒකේ එතන වෙන්නේ භාගයක් mv වර්ගය එතන බිංදුව වෙලා යනවා v එක අවුලක් වෙන්නේ හරිද v එක නැති යනවා මේ සෙට් එකම හරි හරි ඒක එන්න ඕනේ විදිහට උනාට v එක මෙතන බිංදුවින්ද මේ සෙට් එක නැති වෙනවා මොකද මේකෙත් mtm කැපිලා යනවා මෙතන මොකද මේ සෙට් එකම බිංදුව වෙනවද v බිංදුව වෙනවද නැින්ද ඔයාලා කිලිමාච කරන්න පුළුවන් නැත්තම් වෙන්න පුළුවන් හරිද ඉතුරු වෙන්නේ මොකද මෙතන භාගයක් v එක කියලා ගන්න v එකේ වර්ගය ධන gh කියලා එනවා හරිද මට දැන් මොකද දැන් උසනේ හොයා ගන්න ඕනේ මට ඔයාලා වෙනවද උසහා හොයා ගන්න පුළුවන් මොකද v එක දන්නවා මේ v එක දීලා තිනවා අපිට එතන භාගය මට h හොයා ගන්න මොකද මං කරන්නේ භාගය h උත්තර ගන්නවා භාගයක් v එකේ වර්ගය හරිද මේ d එක මොකද මේ පැත්තට යද්දී බෙදීමක් ඉදිරිය යනවා ඒක බෙදීම g කියලා එනවා h කියලා හොයා ගන්නවා හරිද පැහැදිලිද හරි දැන් මම මේක ආච කරනවා කොහොමද ආච කරගන්නේ තොරතුරු ආච කරනවා මෙතන භාගයක් කියලා ගන්නවා කියන්නේ කොහෙද මෙතන කියන්නේ කියලා තමයි භාගයක් කියලා අරගෙන v එක කියන්නේ කීයද දැන් v එකේ වර්ගය කියලා ගන්න 4 වර්ගය ගන්න 4 වර්ගය වැඩි කිරීම g එක මෙතෙන් 10 කියලා ගන්න හරිද 10 කියලා ගන්න බෙදීම 10 උස වෙනවා h එක හොයා ගන්න පුළුවන් එතන හරිද එතන කොහමද මෙතන 4 වර්ගය වල දානවා කීයද 16යි 4 වර්ග 16 හැමදේ මෙතන 16 කියලා දානවා කැපෙන දෙකෙන් කීයද 8 කියලා එනවා මෙතන එනවා 8 බෙදීම මෙතන 8 බෙදීම 10 8 බෙදීම 10 කියලා උස වෙන කීයද h කියන උස වෙනවා 8 බෙදීම 10 කියන්නේ කීයද 0.8ක් වගේන මීටර් තේරුණාද ගත් විදිය මේ උස 0.8ක් වගේ ඉතර වෙනවා කියන්නේ කියන්නේ සෙන්ටිමීටර් 8ක් වගේ නේ සෙන්ටිමීටර් 8ක් නෙවෙයි 80ක් වගේද නේද 0.8ක් කියන්නේ සෙන්ටිමීටර් 8ක් වගේ 80ක් වගේ හරි පැහැදිලිද තේරුණාද කතන්දරේ එක ගත් විදිය තේරුණාද කතන්දරේ එක හදාගත් විදිය තේරුණාද ඒ ගාන හදන්නේ මේම ගාන දැක්කොත් ඔයාලා කෙලින්ම මොකද ගන්න මෙතන ගත්තා භාගයක් v වර්ග කියලා දාගත්තා ඊළඟ mg කියලා උස ගත්තා මෙතන mg කියලා කෙලින්ම මෙතන තන චාර සත්‍ය ගත්තා භාගයක් කියන වලට සමාන වෙනවා. විභව සත්‍ය මේ චාර සත්‍ය සත්‍ය සංසිඳීමේ දානවා කියලා ලියලා. හරිනේ. පැහැදිලිද? තේරෙනවද මේ කතන්දරේ? මේ තේරෙන තැන තියෙනවා නම් අහන්න මෙතන මේ මෙන්න මේ ගත්ත විදිය මේකෙත්. ප්‍රශ්න නැද්ද මේක තේරෙනවද නිකම්ම?
අයිද ගම්සා ගම්මතාවය චාක සත්‍යය කියන්නේ එකද දෙකක්ද මම දැන් කියලා සිටි. මෙහෙම ගම්මතාවය කියලා කියන්නේ ඔයාලා දන්නවද? මම ගම්මතාවය පැහැදිලි කරොත් මෙහෙම හරිද? මේ ගණ හරිද? මේ ගණන් මම ගම්මතාවය මේක පැහැදිලි කරන්න දන්නේ ඔයාලා පොඩ්ඩක්. මම පොඩ්ඩක් ක්ලියර් කරන්න මේක. හරි. මේක දැන් ගණ වෙන ගම්මතාවය මේකයි. දැන් මේ විතර මෙතන බෝලයක් තියෙනවා හිතන්න කොහොමද? හරිද? මෙතන තියෙන පොඩි බෝලයක් තියෙනවා. හරිද? දැන් ගම්මතාවය කියලා එකක් තියෙනවා. ගම්මතාවයම භාගයක් කිමි වල කරන්නේ ගන්න. හරිද? එතන තියෙන භාගයක් mv වර්ගකින් ගන්න. හරිද? අයන පැහැදිලිද බලා ගන්න හරිද? හිතන්න මේකක් තියෙනවා නේද? මේක භාග දැන් හිතන්න මේක ස්කන්ධය වැඩි. මම හිතන 100ක් ඉතින් තියෙනවා කියලා හිතන්න මේ. ප්‍රවේගය අඩුයි. ප්‍රවේගය හිතන්න ප්‍රවේගය තියෙන v තියෙන්නේ 5ක් වගේ හිතන්නකො. මේකේ ස්කන්ධය අඩුයි. මේක ස්කන්ධය තියෙන හිතන්න 10ක් වගේ කියලා හිතන්න. කිලෝග්‍රෑම්. හරිද? ප්‍රවේගය තියෙනවා මේකේ 200ක් දිනන දන්න ප්‍රවේගය. එතකොට මේකේ වැඩිම ගම්මතාවයක් තියෙන්නේ මොකේද මේ දෙකේ? ස්කන්ධය වැඩි කියේද ප්‍රවේගය වැඩි කියේද? දැනගෙන කියන්න. ඒ කියන්නේ හිතන වස්තුව ලොකු වුණා ලොකු වෙලා ප්‍රවේගය අඩු වුණොත් එන ගම්මතාවයක් තියෙන උත්තරය. ඒ ගම්මතාවම සමානක් වෙලාවට වස්තුව පොඩි වෙලා ප්‍රවේගය වැඩි වුණොත් වෙන්න පුළුවන්. ඒ කියන්නේ වස්තුවේ බලපාන අනිවාර්ය ස්කන්ධය ගම්මිතාව කියන්නේ මේ ප්‍රවේගය දෙකම බලපානවා. ස්කන්ධය වැඩි වුණා කියලා ප්‍රවේගය වැඩි වුණොත් එහෙම ගම්මිතාව වැඩි වෙනවා. හරිද? එතන මෙතන ස්කන්ධය අඩු වුණා කියලා ප්‍රවේගය වැඩිලා තිබ්බොත් ඊට වැඩිය. එතන මේකේ ප්‍රවේගය වැඩි වුණොත් මොකක්ද වෙන්නේ? මේකේ ගම්මිතාව වැඩි සමානට මේකට වැඩි. තේරුණාද? මේ වස්තුව ලොකු වුණා කියලා හරියට පරිය හරියන්නේ නැහැ. ප්‍රවේගය අඩු වැඩි වුණා කියලා හරියන්නේ නැහැ. දෙකෙන් බලපෑමක් දෙන ගම්මිතාව. ඒ කියන්නේ ගම්මිතාව කියන්නේ මොකද? තියෙන මේක කියන්නේ වාහන දෙයක් ඇවිල්ලා හැප්පෙනවා කියලා. එතන පොඩි වාහන දෙක කොටු වාහනක ඇවිල්ලා හැප්පෙනකොට පොඩි වාහන ස්පීඩ් එක වැඩි වෙලා ලොකු වාහන ස්පීඩ් එක අඩු වුණා අතනදී අර ගම්මිතාවේ වැඩි පොඩි වාහනේ හේතු ස්පීඩ් එක වැඩිනේ ස්පීඩ් එක වැඩි බර අඩු වුණාට අර වාහනේ අර හිමින් ආව විදිහට ලොරියක් වගේ හැපිලා වෙනස් වෙන එක නෙමෙයි මම කියන්නේ ගම්මිතාවේ කියන එක හැපෙන මොහොතේ තේරෙනවද ඒක එහෙම එකක් හැදෙනවා තේරෙනවද ඒක තමයි ගම්මිතාව කියලා කියන්නේ හරිද චාලක සත්‍ය කියලා කියන්නේ දැන් චලනයේ වෙද්දී ඇති වෙන ශක්තිය චාලක සත්‍ය කියලා කියන්නේ ඒ කියන්නේ ඔයාලා මොකක් හරි ගන්න ගණිද්දී මොකක් හරි වස්තු චලනයේ වල හැදෙන චාලක සත්‍ය තමයි ඒක දෙකක් හරිද ගම්මිතාවේ චාලක සත්‍ය කියන්නේ දෙකක් ඒක හොඳට මතක තියාගන්න දැන් මේ ගම්මිතාව කියලා කමුවේ ඒකයි පැහැදිලි කරලා හරිනේ තේරුම් ගන්න අපි කියනට p සමාන f a නෙමෙයිද ආ කියන්නේ p සමාන f a නෙමෙයිද කියන්නේ නැහැ මෙතන e ඒ කියන්නේ e කියන්නේ ශක්තිය චාලක සත්‍යන වල ඊතර මෙතන m e කියන එක තේරුම් ගන්න පුළුවන් ඔය වේදාන සූත්‍රය අනුව මම මේ චාලක සත්‍ය කියන්නේ ගම්මිතාව කියලා කියන්නේ හරිනේ පැහැදිලිද අයියේ මේ චාර්ජ ශක්තිය භාගයක් mv වර්ගයි ගම්මිතා p සමාන mv නෙමෙයිද ආ මේ මේ මම කියනවා කියන්නේ මේ දෙක දෙක එනවා කියලා කියනවා චාර්ජ සත්‍ය කියන්නේ මෙතන මේ චාර්ජ සෝරි ගම්මිතා චාර්ජ සත්‍ය චාර්ජ සත්‍ය චාර්ජ සත්‍ය p කියන එක එන්නුන අර විදිහට හරියට වා කිව්වා හරියට m කියන එක mv කියන එක හරියට වචන දෙක වහනු කරලා තියෙනවා සෝරි p කියන එක මේ ගම්මිතා මේ චාර්ජ සත්‍ය එන්නුන මේ දෙක වැඩි කරලා උත්තරේ ගම්මිතා වෙන්නුන p සමාන mv වලින් හරිනේ p සමාන mv වලින් ගම්මිතා වර්ගය වැඩි කරනවා නම් m ස්කන්ධය වැඩි කරනවා නේ චාර්ජ සත්‍ය තමයි මෙතන තියෙන්නේ හරිනේ සෝරි තරි වචන දෙක පාඩලා හරිනේ හරියට කිව්වා හරියට දැන් හරිද හරි එයා හරි එයා හරි අනේ වචන දෙක වරලා මට හරි හරි මේ ගම්මිතාව මෙතන චාල සත්‍යන චාල සත්‍යයයි මෙතන මේ එන්නේ මොකද්ද මේ විභව සත්‍යය සමාන වෙනවා හරි චාල සත්‍යය විභව සත්‍යය වෙනස සමාන වෙනවා හරි ගම්මිතාව මෙතන කරන්නේ ගම්මිතාව මෙතන චාල සත්‍යය හරි හරි වචන දෙක මාරු කරලා කියලා දින හරි p සමාන m තමයි මේක එන්නේ මොකද්ද ඒක කියන්නේ මේ වචන දෙක වටලන මට මොකද ඒක කියන්නේ ගම්මිතාව වෙන්නේ හරි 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 ආ හරි පරල ගන්න එපා හොඳේ වචන දෙක මේ සිංගලෙන් කියපු ඉඳලා අවුල්ගි හරි නේද චාල සත්‍යය හරි එතන තියෙන බස් හරිනේ එන විදිහ තේරෙනවද ඔයාලට මේ චාර සත්‍ය දෙකක් කියලා කියන්නේ ඒකයි දෙකක් හොඳ ඒ කියන්නේ එක දෙකක් හරිනේ හරි එතන පහල මේ ගාන හදාගෙන ඉඳි තේරෙන්නේ නැද්ද කියන්නේ චාර සත්‍ය අරගෙන චාර සත්‍ය විභව සත්‍ය සමාන කරලා ගත්තාම හරි හරිනේ හරි ඊට පස්සේ මොකක්ද දෙන්නේ ඊට පස්සේ ආයතන ආය තව එක ගානක් තිබ්බ හරි ඊට පස්සේ ඒක හොයන්න කියන අපිට මොකද්ද b සමාන ඇන්ගල් දස් ද පෙන්ඩුලම් මේක වර්ටිකල් හරිද ඇන්ගල් එක මේක හොයන්නේ කොහොමද මේක බලන්නකම මේක අන්දොත් මෙහෙම කොහොමද එන්නේ මේක වාදන්න මේ දුර ගන්නවා කීයද දැන් උස හොයාගත්තා නේ කීයද උස h හොයාගත්තා කීයද දශම 8ක් කියලා හරිද l කෙනෙක් කීයද දන්නවද අපි l කෙනෙක් කියලා දීලා දිනේ බලපෙනවා මේ දශම 8ක් කියලා මීටර වලින් මම දානවා හරිද ඊට පස්සේ මම හොයාගන්න මොකද්ද මේ ඇන්ගල් එක ඔයාලා ඇන්ගල් එක හොයාගන්න මොකද්ද ඔයාලා දන්නවද මෙතන මේ මේක මොකද්ද ගත්තොත් මේක ලීසි
කොස්තීර ගත්තොත් ලේසියි නේද? කොස් කොස් වලින් හොයාගත්තා නේද? මෙතන බද්ධපාදි දන්නවා. මෙතන කර්ණය දන්නවා. මේක 90ක් විතර මෙතන 90ක් නේ තියෙන්නේ. මේක කර්ණය කියලා දන්න. එතන මොකද්ද? කොස්තීරම ලියන්න පුළුවන් කොහොමද? බද්ධපාදි කියන්නේ මොකද්ද? L ඍණ H. මොකද්ද? සම මේ කර්ණපාදි කියන්නේ H. එතන L ඍණ H කියලා අපි කලින් උත්තරේ ගත්තා. L ඍණ H කියලා කියන්නේ මොකද්ද? L වලින් අඩු ගන්න තියෙන්නේ H. දශම අටෙන් අඩු කරමු. දශම අටක්. එතන දශම අටෙන් අඩු කරන්න දශම අටක්. අතන වචන දෙකට පටලලා හොඳයි. පටලගෙන මම මේ අත එතන වචන දෙක මාරු කර ගන්න හරිද? චාර සත්‍ය ගමත හරිද? මේ පින් දශම මෙතන අටක් කියලා එනවා. ඊට පස්සේ මෙතන H කියන්නේ කීයද එන්නේ? උස කීයද H වල? දශම sorry කෂම අටයි L නෙවෙයි දෙන්නේ. L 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 ඒ උස මෙතන මේ L ඉන්නේ මෙතන L මෙතන වැරදි L ඉන්නවා. ඒ කර්ණපාදය කියලා කියන්නේ මෙතන බද්ධපාදෙ බෙදී මෙතන H ගන්න මේ L එක මේ මේක ඉන්නේ L එක හරි. වැරදි විදිහට තියෙන H L ඉන්නේ හරි. දැන් L කියන්නේ කීයද? 1.8ක් කියලා ඉන්නවා. හරි. මේක උත්තර ගත්තම කීයද වෙන උත්තරය? මේක ගියාම 1 කියලා යුඩ 1 බෙදීම 1.8. දැන් මෙතන cos theta කියලා කියන්නේ cos theta කියලා තියෙනවා. එතන මොකක්ද වෙන්නේ? cos inverse කියලා ගන්න මෙතන theta කියන හොයන්න පුළුවන් වලට cos inverse කියලා අරගෙන කීයද? කැල්ලේ ගහපන උත්තරයක් ඒයි. කොසිනෝස් වලින් ගන්න දන්නව නේද ඔයාලා? කයිෂ මට එක විදිහට කයිෂ මට කියලා උත්තරයක් එයි මෙතෙන්දී 50ක් වගේ නේද? කෝණේ. මොනකද තමයි අහන්නේ කෝණේ 50ක් වගේ නේද? හරි. දැන් මේ L කියලා ගන්න හොදි මම H එක නෙමෙයි ඉන්නවද? ඔයාලා දන්නව මේ කොස් එක දාපුවා මෙතන මේ L නේ ඉන්නවනේ H එකක් අදාළ වන්නේ මෙතෙන්ට හරි. L නේද? හරි. හරි. පැහැදිලිද ඒක? එතනකද ගත්ත දේ නැද්ද මේ cos theta වලින් හොයාගත්තේ දුර හොයන කියලා ඔයාලා ගණන් දිනුනොත් ඒ විදිහට හදාගන්න හරිනේ හරි ඊට පස්සේ ඊළඟට ඒක තේරෙන්නේ නැද්ද කවුරක් නැහැ ඇත්තටම අර ගම්මෙතේ වචන දෙක පොඩ්ඩක් මේ මාරු වෙන්න ඕනේ මේ චාලක සත්‍යය ඉන්නෝනේ අතන මම ගණන් දියන්නේ අතන මේ අද ලියද්දි ගණන් ලියන එකක් මොකද වෙන්නේ මෙතන චාලක සත්‍යයයි මොකද භාගයක් mv වර්ගය චාලක සත්‍යයයි මෙතන මොකද වෙන්නේ ධන මෙතන සමානයි ඉන්නවනේ මොකද දීප ශක්තිය ධන ආයතන දින චාලක සත්‍ය හරි වචන දෙක මාරු වෙන්න ඕනේ අය බලද්දි කියන එක නෙත් පරලන ගම්මෙතාව ගැන පී සමාන mv හොඳේ චුට්ටම වචන දෙක අතන මෙතන හරි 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 ඊට පස්සේ මොකක්ද දෙන ගානන් දෙක දෙක එකයි හොඳයි අතන දෙක දෙකක් හොඳයි නවවෙනි ගාන නවවෙනි ගානට යන්න චුට්ට මේක ගානන් අයියේ අහන්න අහන්න දිනේ වහන්න ඉස්සෙල්ලා හදපු ගානේ මේ වැරදි හදුවගෙන නෑ හයවෙනි ගානේ මේ අනිපැති C වලට උඩට යද්දි මේ G එක මයිනස් වෙනද වගේ මයිනස් දාන එක කියන්නේ ගුරු ගුරුwidetildeනට මයිනස් දාන හැදලා එරෙහිව යනකොට එහෙම වෙන්නේ නැද්ද? MGH එක හතන්දරේ මයිනස් දාන හදන්න කියලා කියන්නේ ඔයා. නෑ එහෙම වෙන්න පුළුවන් දෙයක් නෑ කියන්නේ උඩට යද්දි කියන්නේ ගුරුත්වාකර්ෂණයට අනිත් පැත්තට යන්නේ. මං දාන හැදුවේ ධන දාලා හැදුවේ ඒකේ. ඔව් ධන දාලා හැදුවේ අයි. දිශාව දාලා හැදුවේ මම උඩට ගණිත විභව ශක්තිය වෙනසක් කරන්න ඉන්න උඩට තන දාන්න උත්තර මේක මේදී මේ උත්තර දාවේ හදපු උත්තර ආව දාලියට වල මෙලක හදපු කෙනකින්ද ගන්න උත්තර වැරදි නැහැ ඍණ දාගත්තු උත්තර වෙනස් වෙනවද නේද ඔව් එහෙම වුණත් වෙනස් වෙනවා සම්පූර්ණ වෙනස් වෙනවද මේ ඉන්ටර්නෙට් එකේ තිබ්බ මේ ප්‍රශ්නේ උත්තරේ කොහොමද බලන්න මේ ඉන්ටර්නෙට් එකේ තියෙන මේ උත්තරේම දාවිලා තිබ්බේ ඒක තමයි හිනේ එන්නේ නැහැ මට කිව්ව හිනේ හිනේ එන්නේ නැහනේ මට හිනේ එන්නේ නැහැ ඔගේ මතක හරියද මේක හිනේ දාන්නේ නැහැ මොකද හේතුව කලින් හදුවා හිනේ එන්නේ නැහැ නේද හිනේ එන්නේ නැහැ හිනේ දාලා දැදුවේ නැහනේ නෑ ඒ උත්තරේ ප්‍රශ්න නෙවෙයි මේ එහෙම ඍණ වෙනවද නැද්ද කියලා අහුව මම උත්තරේ හරිනේ අදපේක අවුලක් නැහැ උත්තර දෙක එකමනේ උනේ නේද මගේ ඍණ එක පැහැදිලි කරන්න හදනවට ඍණ එනවා කියලා කියන්නේ මෙහෙමයි මේක අපි ශක්ති මේ විභව ශක්ති වෙනසක් නේ සලකන්නේ නේ හරිද ස්කේල් එකක් නේ අපි අර දැන් හසල උත්තර දාලා දෙනවා හරියටම හරි මේ කවර් එකෙන් දාලා තියෙන්නේ ඒ කියන්නේ අපි දිශාවක් නෙමෙයි සලකන්නේ මේක ඍණ එන්න බෑනේ මට තේරෙනවා කියන එකද ඒ කියන්නේ ගුරුත්වාකර්ෂණය කියන එක දැන් අපි මෙතෙන්දී ගන්නකොට කියලා දාලා දෙනවා හරි උත්තරේ ඒ කියන්නේ මේක ඍණ කියලා දානකොට අතන මොකද්ද වෙන්නේ ඒ කියන්නේ අපි මොකද අතන දිස්සලතාවය සලකලා ගන්න මොකද අර දුරක් නෙමෙයි හැන්නේ දුර දුර ගත්තත් ඍණනේ එන්නේ. ඒතකොට ඍණ ඒ වගේ වෙනස් කරන දිශා මාරු කරලා දිගට යනවා වෙන්නේ. ඒතකොට චාල සත්‍ය ඍණ කියලා ගන්න බෑනේ. තේරුණාද කියන එක? ඒතකොට එතෙන් දාන්න ආශ කරන ඒ උත්තරේ රිව කරන එකයි අඩු වැඩි කරන එකයි තමයි දාන්න ඕනේ. හරිනේ?
දන්න විදිහට හොඳේ එහෙම එන්නේ හරිනේ හරි thank you අර දැන් අතෙන්දී අපි දාදි සමාන කරලා අපි දානවනේ මේ දිශාව සලකලා දානවනේ උඩදී ඔය ගණන් හදලා දානවනේ v සමාන u ධන at එහෙම දානකොට මෙතෙන්දී දානවෙන්නේ මොකද්ද මෙතෙන්දී පැති දෙක මාරු වෙනවනේ උසද මාරු වෙනවා නේද කියලා මෙතෙන්දී එහෙම වෙන්නේ නැහැ මෙතන නිශ්චලතාවය අර කියන එකගේ මෙතන නිශ්චලතාවයක් නේ තියෙන්නේ මෙතන මෙතන මේක මුකුත් වෙන්නේ නැහැ මෙතන මේ මොහොතේ එහෙමවත් නිශ්චලයි කියලා සලකලා නෙගන්නේ ඒතර අපි අවුලක් වෙන්නේ නැහැ මෙතන අර කියන්නේ දාලා තියෙනවනේ මේ උත්තරේ හරියට දාන්න සීකට යද්දි සීවලට ගියාට පස්සේ එනර්ජි එකනේ බලන්නේ යද්දි නෙවෙයි අන්න හරි සීවලට ගිහිලා තියෙන එනර්ජි එකනේ බලන්නේ හින්ද කවුලක් එන්නේ හරි ඒක ආපු හොඳයි ප්‍රශ්නේ හරි කටේ දන කටේ ඉන්න උත්තර හරි මට හරි දන කටේ ඉන්න හරි හරි මේ ගොඩාක් තීර තියෙන එකයි මම කියන්නේ මේක මේ තරල නෑ ගානක් හදලා හොඳ එක පාට තීර ගත්තා වරදින මේ කොහෙන්ද ගන්න කියලා ඒකයි මම කිව්වේ මේක ටිකක් බලන්න ඕනේ කියලා ගන්න ටික හදන්න හරි පුළුවන් කට ඇති හොඳේ හරි ඊට පස්සේ මොකක්ද වෙන්නේ පටලවන සමහර කට හරි හරි මසන ඇමරිකානු සුට්ටක් කරන ඇමරිකානු මේකේ නම අනිත් ඒවා තියෙන සාමාන්‍ය දේ හදන්න හරි මේ ඇමරිකානු දේ පැහැදිලි කරන්න ගත් තිනවා හරි මේ දෙන්න බලනවා මේ බුලට් සීන් එක ඒකත් ඔය සත්‍ය මේ සංසිඳී දාන්නේ කතන්දරේ දුව කරන්න හරිද හරි මෙන්න බලන්න මෙතන තියෙන එක හරිද ආ මෙතන තමයි ගම්මිතාවේ ඉන්නේ හරිද මෙතන මේ ගැට් ගම්මිතාවේ සෝරි මම හිතුවා පැහැදිලි කරන ගම්මිතාවේ දාන්නේ ගැට් නේ මෙතෙන් වලදී හරි එතන මම කිව්වේ මේක කරනකොට සත්‍ය සංසිඳී නීමය පාවිච්චි කරන්න ওই භාගයක් එම්වී වර්ගේ පාවිච්චි කරනවා අතේ වර්ගේ දැන් වලදී හරි අර මේ ගැටේ ඉදිරියට පරිස්සම මතක තියාගන්න හා හරි අර අතන මං භාගයක් කියලා ගන්න එපා අතන බී වෝල් දෙයක් ගන්න දෙක එම් බී වගේ වැඩි කරගත්තා හරි හරි මෙතන චාලක ශක්තිය ගන්නකොට මෙහෙමයි එන්නේ දැන් හිතන්න මෙහෙම දැන් මෙතන තියෙන මෙන්න ගණන් කරලා තියෙන ගම්මිතාවය ගන්නකොට මේ ගණන් 8 kg බුලට් එකක් තියෙන කියලා කියනවා 8 kg කියන්නේ බර 8 kg මෙතන 8ක් නෙමෙයි ඉන්නේ හද මේ වැරදි මේක නේද කිලෝග්‍රෑම් 8ක් කියලා කියන්නේ ලොකු බර කියන්නේ දශම 8ක් කියලා කියන ගාන වැරදි හද දශම 8ක් කියලා ඉන්නෝ නේ ග්‍රෑම් ග්‍රෑම් ඒ නැත්තම් මේ දශම 8ක් නෙමෙයි ග්‍රෑම් 8ක් කියලා ඉන්නවා හරි ග්‍රෑම් 8ක් කියලා ඉන්නවා කිලෝග්‍රෑම් නෙමෙයි ග්‍රෑම් 8ක් කියලා හරි බුලට් එකක් කියනවා නැත්තම් මේ 8 kg බුලට් එකක් හපයිද කැලරි සුණු විසලා යනවනේ ඒතර ගාන හදන්න බැහැ හරි ඒක නෙමෙයි එහෙම කිව්වේ හරි ඊට පස්සේ මේ හොර හොරන් සරි කියලා කියන්නේ මේ 34 තියෙනවා හරිද මේ මෙහෙම දැන් මෙහෙම හිතන විතර හොම විදිනවා කියලා හිතන බුලට් එකක් හොම වෙනවා කියලා හිතනවා හරිද තුවක්කු වෙනවා කියලා හිතනවා එතන හොම මොකටද මේව කරන්නේ ඒක මෙතන කියන කියුබ් බුඩ් එක කියන කියුබ් බුඩ් එක කියන මේ කඩේ කියන්නේ මේ ඝනක කියන්නේ ඝන මේකක් හිතන්නකෝ මොකක්ද කියන්නේ ලී ඝනයක් ඩී ඝනකයකට වෙදි තියෙන විදිහ දන්නකෝ මේ බුලට් එකක් කොහොමද තියෙන හිතන්නකෝ බුලට් එකක් කොහොමද තියෙද්දි ඒක ලී ඝනකයකට විදිනවෝ හරිද එතන මේකද ඒතර මේක හැප් එක මේක ඇතර විද්දා මොකක්ද වෙන්නේ මේක මෙහෙම ඇතුළට යනවනේ විදගෙන ඒ ඇතර මේක තියෙන්නේ නැහැ මේක කඩාන ඉස්සරහටත් යනවා හරිද හරි ඒක දැන්න පහදි ගන්න ඉතරදී එන ස්ටික් ඉන්න ඊට හරි දෙක වෙනවා ඉතින් කියුබ් ෆ්‍රී මූව් ඉස් මෙයා එතකොට ඒක විද්දගම මොකක්ද වෙන්නේ මේ කියුබ් එක සම්පූර්ණ මොකක්ද වෙන්නේ ස්පීඩ් එකෙන් යනවා ඉතින් 40ක් ස්පීඩ් එකෙන් යනවා කියලා කියනවා හරිද හරි 40ක් ස්පීඩ් යනවා කියලා කියනවා කියුබ් එකයි අර කොටේ දෙකම විදිදකම වල දෙන අකරකට ගහගුණා ස්පීඩ් යනවානේ හරිද ආෆ්ටර් ඉම්පැක්ට් කියලා කියනවා මේ ආෆ්ටර් ඉම්පැක්ට් කියන්නේ ගැටෙනින් පසු කියන එක තමයි මේ කියන්නේ හරිද ෆයින් ද ඉනිෂියල් වෙලොසිටි ඔෆ් ද බුලට් ඊට පස්සේ ඒ කියන්නේ දැන් මොකද්ද මේ බුලට් එකනේ ස්පීඩ් එක ගන්න කියන මුලින්ම හරිද බුලට් එකනේ ස්පීඩ් එක ගන්න කියන මුලින්ම මේ එකනේ මේ වීඩියෝ එක ගත්තොත් නැත්නම් මේකේ මියු කියලා ගත්තොත් එතනවා UV කියලා UV කියලා ගන්න මෙතන V කියලා ගන්න හරිද කොහොමද ගන්න ක්‍රමයක් තියෙනවද දැනගෙන හදපු කෙනෙක් ඉන්නවා කියලා කියන්නකෝ මම පැහැදිලි කරන්න මේක V කියලා ගත්තොත් මේක හොයන්න මේක මෙන්න මේ UV එක හොයන්න ඕනේ හරිද පැහැදිලි ගාන තේරෙනවනේ හරි ගාන තේරුම් ගන්න නිසා ගාන හදන්න හරිද ඊට පස්සේ මෙහෙමයි වෙන්නේ දැන් ඉස්සෙල්ලා මෙහෙම දැන් හරිද මම චුට්ටක් අතෙන්ට යන්නම් මේක නැත්තම් ඇඳලා පෙන්නලා බැරි වෙනවා ඉන්න දැන් මෙන්න මෙහෙම හරිද මම ක්ලියර් කරොත් මේක අර කියන්නේ කොහොමද මෙතන ගත්තොත් මො තියෙනවා ඉතින් හිතන්නකෝ බුලට් එකක් තමයි බුලට් එකක් හිතන්න මෙහෙම එනවා කියලා හිතන්න මේ හරිද හරි මේක එනවා මෙහෙට මේක U එකක් තියෙනවා බුලට් එක ස්කන්ධයක් තියෙනවනේ මම ඒක M එක කියලා ගන්නම් හරිද බුලට් එක ස්කන්ධයක් තියෙනවා මේ බුලට් එක හිතන්න මෙතන ඉන්නේ හොම් හරි හරි ඊට පස්සේ මෙතන මේක ලී කොටේ මෙතන තියෙනවා ලී කොටේ ස්කන්ධය මොකද මෙතන ඊකොට ස්කන්ධය මම ගත්තොත් ඒකත් M2 කියලා ගන්නම්. හරිද? ස්කන්ධය හොඳයි ස්කන්ධය. ඊට පස්සේ මෙතන ප්‍රවේගයක් තියෙනවා මේකේ. මොකද්ද මේකේ? මේක U1 කියලා අරගෙන මම මේකේ V U2 කියලා ගන්නම්. හරිද? දැන් දෙවෙනි ප්‍රවේගයක් ඉඳලා මේකේ මොකද්ද ප්‍රවේගය කියද්ද දැන් මේකේ? නිෂ්ඨලනේ තියෙන්නේ.
මේ කුඩේ කොටි කරගත්තා නම් එනවා මේක එනවා 9.0 කීයද 9.0.8 වැඩි කරන 0.4 උත්තරයක් ඇයිද හරිද උත්තරයක් කීයද මේක 0.0.8 උත්තරයක් ඇයි ද සුළු කරලා 450ක් වගේ දෙන්නේ බලන්න සුළු කරලා මේක එනවාද කියලා පොඩක් කියන කමෙන්ට් වලට චැට් එක දිනු චැට් චැට් එක 450.4 MS රින 1 කියලා එනවා මේක දෙන්න උත්තරයට අර සිපන් තේෂ්මතර අර නේද හරිද ඒක ගණක් කියනවා හරිද මම හරි ඒ කියන්නේ ඉනිෂියල් වෙලොසිටි කියන්නේ අරගෙන මේ සඳර හරි මේ එන කතන්දර තියෙනවා හරි හරි තේරෙනවද මේක ඒ ගන්න විදිහ තේරෙනවද ඒ කියන්නේ ගැට මෙතන තමයි ගම්මතාවය කතන්දර මෙතන තමයි පචින තේරෙන්නේ මුල් ගම්මතාවයද පස්ස ගම්මතාවයට සමාන වෙන්න ඕනේ එතන මේ ස්පීඩ් එක සමාන වෙන්න ඕනේ හරිද අර චාරක සත්‍ය කතන්දරයක් මම කියවනේ එතන මේ වචන දෙක පටල ගත්තා ඉතින් ආයෙත් අහගන්න පළවෙනි චාරක සත්‍ය සමාන වගේ මෙතන මෙතන ගම්මතාවේ ආෆ්ටර් කියන්නේ යටනේ පස්සේ චාරක සත්‍ය සමාන වෙනවා හරි සිංහලෙන් මට මේක පැහැදිලි කරන්න කවුල් මොකද හේතුව වචන තියෙනින්ද මොකද ඉංග්‍රීසියෙන් තියෙන වල මොමන්ටම් කන්වර්ෂන් කියලා වල ලියන්න ඕනේ මෙතන නැත්තම් වල මේ මොමන්ටම් කන්වර්ෂන් කියලා ලියන්න මෙතන ඉංග්‍රීසියෙන් ලියන්න නැත්තම් මේ කොහොමද ගත්තේ කියලා දන්නේ නැහැ මොමන්ටම් කන්වර්ෂන් කියලා ලියන්න එහෙම ලියලා ඉංග්‍රීසියෙන් ලියලා හදන්න මේ සිංහලෙන් පැහැදිලි කරලා වල තේරෙන්න ඕනේ හින්දා අර ඉංග්‍රීසියෙන් ගත්තට ඉංග්‍රීසියෙන් බලලා ලියන්න හරි හරි පැහැදිලි නේද කයිනටික් එනර්ජි කතන්දරය තමයි අතන තියෙන්නේ කයිනටික් එනර්ජි MGH වලට කියන ඉංග්‍රීසියෙන් ඉබෝෂත්තර ඉංග්‍රීසියෙන් කියන්නේ මතක නැහැ මට ඉංග්‍රීසියෙන් කියන්නේ මොකද්ද මේ අන්නේ වචන දෙක දාලා ලියන්න ඕනේ කයිනටික් එනර්ජි KE දාන පොෂත් යන කයිනටික් එනර්ජි පොටෙන්ෂියල් එනර්ජි පොටෙන්ෂියල් එනර්ජි කියලා ලියන්න ඕනේ පොටෙන්ෂියල් එනර්ජි PE කියන කතන්දරය තමයි ඉස්සෙල් තමයි සමාන කරලා ලිව්වේ හරිද මෙතන ඉන්නේ මොමන්ටල් කන්වර්ෂන් කතන්දරය ගම්මිතා සංසේ ඒ කතන්දරයේ ශක්ති දිනීමේ අනුව තමයි මේ හැදේ හරි හරි ඔය දෙක පොඩ බල ලියන ඉංග්‍රීසියෙන් ලියන්න වල ලියද්දි නැත්තම් ආන එනර්ජි තේරෙන්නේ හරි ඒක හරිනේ ඒක තේරෙනවා ඒක ලේසි හොඳ ඒක වාර දෙන්න ටිකක් කලාස කරලා හදන්න තියෙන හරි ඔය ගණක් දෙයි ඉතින් දුන්නොත් ඒක හදන්න තියෙන ලේසි හරි ඊට පස්සේ ගියොත් ඊළඟ ගානට කොළස් වෙනි ගන්නනේ ඉතින් ගන්න මොකද දිනව ප්‍රශ්න ගන්න 12 වෙනි ගන්න ඕන 21 වෙනි හදන්න හරි මේකෙත් තර කතන් දෙකයි හදමු චාර සති කතන් දෙක තියෙන මම මේක හදවන්න හරිද සති සංසිතිනීමේ හරිද චාර සතිය හරි මේ වගේ එකක් තිබ්බොත් මෙන්න මෙතන මේ ගාන බලා ගන්න හදලා ඉතියේ හරි මෙහෙමයි වෙන්නේ මේක හරිද දැන් ඊළඟ තුන වෙලාද පැය දෙකක් ගියාද නැහැ නේ එච්චර ඉක්මනට ගියාද ඒක කරද පටන් ගත්තා හරි තත්තකන කීයද නේද හදන වෙලා ඇති ඒක කීයද මැදින් ඉන්න පුළුවන්ද ඔයාලට හරි මේ ගාන දෙකට ලවත්ත මෙන්න අන්තන තව ගාන දෙකක් තියෙනවා ඒතර තව ගාන ඒතර වෙලා ඇති ඔයාලට මේ ගානයි තව රොටේෂන් ගාන දෙකක් තියෙනවා හද ඔයාලට කියන ඉන්න පුළුවන්ද කීයද නැන්න පුළුවන්ද මෙතන ඔයාලට මොකක්ද තියෙනවද තව තුන වෙන ගාන දෙක කීයද නැන්න පුළුවන්ද පරිම කියන කෙනා වරම තියෙනවා නම් කියනවා ඒතර මම මේ ඒක මේව කළා මේව කරන්න ඇතර තවතර ගන්න නැත්තම යන්න බැරි වෙනවා අර මේ රොටේෂන් ගත්තා නම් ඒ කියන්නේ මොමන්ට් අර බ්‍රහ්මචාර සත්‍ය එකත්ම හදලා මෙන්න ගන්නද මේ ගාන චුට්ටක් හදන්න මේ ගාන හදන්න චුට්ටක් වලට තේරෙන්නේ නැත්තම් මේක බලා ගන්න හදන විදිහ හරිනේ ඕඩර් ජැට් එක දිනවා වට අවුල නැද එපා නෝ ඉන්නේ කතා එහෙම ඉන්නේ එපා එක දිගට ඉන්නේ පාන එක මම කියන්නේ මමත් ඉන්නේ එහෙම කියනෝද කොච්චර බලමුද මම දවල් ගහලා යනවා හරි හරි කම්මේ දවල් කරන්න දැන් ඉන්නන විභාගෙනේ හරි මෙතන ඇස්ට්‍රෝ නැස් ෆිගර්ස් මෙතන තියෙනවා කියන බුලට් ටැග් විදිනවා කියලා කියන මෙතන හරිද මේක එල්ලලා තියෙන්නේ ආ දැන් අර කොටේ තියෙන්නේ මේ චක්කඩ කරලා හිටන්න එපා මේක එල්ලලා තියෙන්නේ හරිද එල්ලලා කියන්නේ මක්කරික මක්කරික මේ කරලා දෙන්න අසව කරලා දෙනවා කියලා දන්නකෝ එතකොට මෙතෙන්දී බුලට් ටැග් එනවා හොරයිස් කියලා කියන්නේ මේකේ විදි දිනවා කියලා කෙලින් විදි තියෙනවා කියලා කියන්නේ ඉන්ටු 3 kg බ්ලොක් කියලා කියනවා කියන්නේ මෙතන බර කීයද දැන් මේ කිලෝග්‍රෑම් 3 කට විදි දිනවා කියලා කියනවා හරිද හරි ඊට පස්සේ බුලට් ස්ටික් බ්ලොක් හරි මෙතන ගහන නිසා ගැහුවට පස්සේ මොකද වෙන්නේ විදි දිපර පස්සේ මේක මේක ඇතුළට ගිහින් මේකත් එක්ක මේක උඩට යනවා වෙනවා විදි දිපුවම මේක මේ පැද්දිලා ගිහින් මෙහෙම උඩට යනවා හරිද කම්පියුටර් ස්පීඩ් ඔෆ් ද බුලට් ඉන් ෆැක් කෝස් බ්ලොක් ස්විං ඇට් ආ එන්න මෙතන කියලා කම්පියුටර් ස්පීඩ් හරිද බුලට් ඉෆ් ඉම්පැක්ට් කෝස් බ්ලොක් ස්විං සෙන්ටිමීටර් 10ක් above කියන ස්විං සෙන්ටිමීටර් 10ක් above in initial level. ඒ කියන්නේ මෙන්න මෙතන ඉඳලා level එක ඉඳලා ඒක සෙන්ටිමීටර් 10ක් උඩට යනවා කියලා කියනවා. හරිද? එහෙනම් මෙන්න මෙතන ඉඳලා සෙන්ටිමීටර් 10ක් උඩට යනවා කියලා initial level එක හරිද? හරි. ඒ කියන්නේ අහනවා අපිට speed එක අහනවා මෙන්න මෙතන තියෙන bullet එක. හරිද? bullet එක මොකද කියන්නේ? B එක අහනවා කියන්නේ මෙතන bullet එකේ speed එක කීයද කියලා අපිට bullet if impact causes the block swing 10. කියන්නේ කොච්චර එහෙම එකක් උඩට යන්න සෙන්ටිමීටර් 10ක් උඩට යන්න bullet එක කොච්චර මේ ස්පීඩ් එක තියෙනවා කියලා අහන්නේ හරිද හරි ගාන හදද්දී ගාන තේරුම් ගන්න ඊට පස්සේ මම හදා යන්න බලා ගන්න වෙනදී හරි ඊපස්සේ කොහොමද එන්නේ දැන්
විස්තරලා මොකද ගන්න අර කතන්දරේ තමයි පාවිච්චි කරන්න තියෙන්නේ. හරිද? මේකේ පාවිච්චි කරන්න මෙතන වෙන්නේ මොකද්ද? මෙතන ඉතලා ඝට්ටනේ චාර සත්‍ය දෙකම පාවිච්චි කරනවා වෙන වෙනම. හරිද? චාර සත්‍යයයි මොකද්ද විභව සත්‍ය දෙකම පාවිච්චි කරනවා. ඒ කියන්නේ මොකද්ද? මොඩර්නල් එනර්ජි එකයි කන්ටිකෙන්ෂන් එකයි දෙකම පාවිච්චි කරනවා. බලන්න බලන්න චාර සත්‍ය ගන්නනේ මේකේ තියෙන්නේ. මෙතන මේ මෙන්න මෙතන කතන්දරේ. හරිද? හරි. ඉස්සෙල්ලා මොකද්ද අපි කරන්නේ? මෙතන චාර සත්‍ය මේ වෙනවනේ. අපි ඉස්සෙල්ලාම හොයාගන්න කීයද? මෙතනින් වගන්න පුළුවන් මෙතන බුලට් එක ස්පීඩ් එක හොයාගන්න ඕනේ හරිද? ඒ කියන්නේ මෙතන බුලට් එක ස්පීඩ් එක අපිට හොයන්න තියෙන්නේ. බුලට් එක V එක හොයන්න ඕනේ හරිද? මෙතන V දෙක මෙතනදී මොකක්ද වෙන්නේ? මෙතන ස්කන්ධය වලට පේනවා. මේක ස්කන්ධය දෙකම එකට එකතු වෙලා. මෙතන මොකක්ද වෙන්නේ ස්කන්ධය? මම මේක M1 කියලා ගත්තොත් හරිද? මේක ගන්නවා මේක M2 කියලා ගන්නවා. හරිද? මෙතෙන්දී මම මේකේ ස්පීඩ් එක ගන්නා U 2 කියලා ගන්නා. මෙතන U 1 කියලා ගන්නා මෙතන ස්පීඩ් එක. අර වගේම තමයි. හරිද? U 1 කේ ස්පීඩ් එක තමයි අපිට හොයන්න වෙන්නේ. හරිද? එම්බ්‍රියනෝ වී යූ කියලා කතන්දරේ ඊට පස්සේ යූ 2 කියන එක මෙතන බිඳුවා කියලා දෙනවා ඉස්සර දාන්න තියෙන්නේ හරි මෙතන ස්කන්ධය මත ගත්තොත් දෙකම එකතු වෙලා ඉන්න මෙතන ගන්න පුළුවන් මට මොකද්ද එම් 1 දාන එම් 2 කියලා ගන්න මෙතන හරිනේ අර විදිහම හදා ගන්න හරි හරි ඊට පස්සේ අපි මොකද්ද කරන්නේ දැන් අපි හොයා ගන්න ඕනේ මොකද්ද මෙතන වල පේන මොකද්ද වෙන්නේ ඉස්සෙල්ලා මෙතන වල පේන මෙතන චාලක සත්‍ය සෝරි මේ චාලක සත්‍ය මොකද්ද වෙන්නේ මෙතන විභව ශක්තියක් විදිහට හැදෙනවා එතන මෙතන භාගයක් එම් වී වර්ගය මෙතනින් ඇවිල්ලා එකපාරට මෙතන ඉස්සෙනවනේ. අනතරින් MGH විදියට හැදෙනවා. මෙන්න මෙතනින් මට හොයාගන්න පුළුවන් මෙන්න මෙතනදී ස්පීඩ් එක කොච්චරද කියලා. හරිද? මෙන්න මෙතන කියන්නේ ඝටනයේ මොහොතේ ස්පීඩ් එක. මොකද දෙනකොට භාගයක් MV වර්ගය සමානයි. මොකද? MG S. හරිද? ඊට පස්සේ මොකක්ද වෙන්නේ? අපි යන දැන් දන්නවා M දන්නවා. ස්කන්ධය කීයද? දැන් මේ මේක ස්කන්ධය කියන සම්පූර්ණ ස්කන්ධය පය ගන්නවද? ඊට කීයද එන්නේ? එතකොට මොකක්ද වෙන්නේ? මේ මේ කොටේ ස්කන්ධනේ මෙතන කොටේ ස්කන්ධ විතර ගන්න කොටේ ස්කන්ධ ගන්න ගන්න ඉදි හරිද? එතකොට මෙතන කීයද? මෙතන M කැපිලා යනවා. M ස්කන්ධ ගන්න ඕනේ කැපිලා යනවා හරිනේ. එතකොට කීයද එන්නේ? මෙතන මනවන V V හොයා ගන්න මෙතන. يعني හරිද? මෙන්න මෙතන ස්පීඩ් එකේ මෙතන ස්පීඩ් එකේ V. කොහොමද V වර්ගය සමානම යහපත්තර ගියාම මොකක්ද වෙන්නේ? මේක 2 GH වෙනවා. මම දැන් V එක ගන්න පුළුවන් මට කියන්නේ මොකද්ද? වර්ගමූල 2 GH කියලා ගන්න පුළුවන්. හරිද? එතකොට දැන් මොකද්ද? V වලට එන උත්තර කීයද? 2 G කියන්නේ කීයද? මම 10 කියලා ගන්නම්. H කියලා කියන්නේ කීයද? දශම 1යි. එතන මේ පැහැදිලි කරගෙන ආයෙත් තව කරලා ගන්නවා. ඉන්න ඇසුට්ට කියන්නේ. V සමාන 2 GH නේ. වර්ගමූල 2 GH නේ. V කියන මොකද 2 කියනවා. G දන්නවා මෙතන 2 වැඩි කිරීම. G කියන්නේ 10යි කියලා මෙතනින් ගන්නවා. නමේශ මට දාලා තියෙන්නේ. height එක කීයද? මෙතන උස යනවා කොච්චරද? දශම සෙන්ටිමීටර් 10ක් කියන්නේ කීයද? දශම 1ක් මීටර්. දශම එකක් මීටර කියලා නේද? මේ උත්තරේ කියන්නේ සාමාන්‍යයෙන් ඒ කියන්නේ මෙතන දෙකක් වගේ මොකද වැඩිලා කියන දශම වැඩිව ඉන්නවා එක කියන දෙකක් කියලා ඒ උත්තර. හරිද? වර්ගමූල දෙකක් කියලා ඒ. MS ශ්‍රේණිය කියලා නේද? හරිද? මෙන්න මෙතෙන්දී අපි ස්පීඩ් එක හොයාගත්තා. මෙන්න මෙතන ස්පීඩ් එක හොයාගත්තා හරි. හරි. පැහැදිලි වෙනවද නැහැ? තේනවද? ඒක තේරෙන තරම් ආය අහන්න මම කියලා දෙන්න හරිද? අවුලක් නැහැ නේද හරිනේ ඒක ගණන් දි තියෙනවනේ මෙතන මේ චාරක මෙතන විභාගය සත්‍යම කරා විභාග සත්‍ය හරිනේ ඇයි මෙතන උඩට යනන්නේ මෙහෙම මෙතන තිබුණ මේක උඩට යන ඉන්න හරි කලින් කියා වගේ හරි ඊට පස්සේ මොකද්ද කරන්නේ ඊට පස්සේ දැන් අපිට මොකද්ද හොයන්න ඕනේ මේකේ මේ බුලට් එකේ ස්පීඩ් එක හරිද ආ එතකොට මොකද්ද මම මෙතෙන් දරවා කිව්වා වගේ මේක බුලට් එකේ ස්පීඩ් එක M1 කියලා ගත්තා මේකේ M2 කියලා ගත්තා හරිද M2 කියලා ගන්න හරිද මේකේ දැන් පළවෙනි ස්පීඩ් එක කොච්චර තියෙනවද මෙතන ස්පීඩ් එක මොකක්ද තියෙන්නේ බිඳුව තියෙනවා ඉස්සර තමයි තියෙන්නේ හරි මෙතන ස්පීඩ් එක අපිට හොයන්න ඕනේ කියලා මෙතන ස්පීඩ් එක U1 කියලා ගන්න මෙතන U2 කියලා ගන්න හරි මෙතන V කියලා තියෙනවා හරි V කියලා V2 වගේ ගමු හරි ස්පීඩ් එක හරි හරි මේ තේරෙනවා මේ ටික හදාගන්න තේරෙනවා කියලා හිතනවා හරි මේ ටික හදාගන්න ඕනේ නැත්නම් ගන්න හදන්න බෑ හරි හරි ඊට පස්සේ මොකද්ද අපි කරන්නේ දැන් සත්‍ය සංසිසි නීමේ දාලා මොකද්ද ගන්නේ මොකද්ද බලන්න මෙතන මේ ටික M1 U1 ධන M2 U2 සමානයි මොකක්ද වෙන්නේ M1 ධන M1 ධන M2 වාරයක් සම්පූර්ණකේ V දෙකට සමාන වෙනවා පැහැදිලිද? වැරදුනේ නැහැ නේද? හරිද? දැන් මම මෙතනදී ඔයාලා දන්නවා මෙතනතර මොකද්ද කියන්නේ මෙතන අපි ඉස්සර හොයාගත්ත මතකද V වර්ගය කියන්නේ මොකද්ද කියලා? මේ පැත්තේ ස්පීඩ් එක මොකද්ද කියලා කියදා අපිට? වර්ගමූල දෙකක් කියලා අපි හොයාගත්ත එක තමයි මෙතන හොයාගත්තේ හරිනේ අපි ඕනේ මෙතන පළවෙනි එක තමයි හොයාගන්න ඕනේ හරි ඔයාලා දන්නා මෙතන මේ මෙතන පේනවද මේ මේක බිඳුවල යනවනේ M2 U2 දිශලා තාලේ තියෙන්නේ මේ දෙක බිඳුවල යනවා හරිද එතන බිඳුවල එන්නේ කියද
M එකයි U එකයි මොකද නේද? M එක ධන දෙක V දෙක මේ ස්කන්ධ දෙක තුනම කියන්නේ හරිනේ M එක M කියලා ගන්න තැල්ලේ ඉස්සර පටලගෙන ඉන්න. හරි. ඊට පස්සේ මොකද එන්නේ දැන්? ආශක රයන් ඉති කියන්නේ M අපේ මොකද කරගන්න ඕනේ? U එක. මෙතන මේකේ තියෙන ස්පීඩ් එක වැඩි කියලා කියන්නේ. එතකොට මොකද මම ආදෘත කරන්න ඕනේ මේක U එක. මේක මෙතන කීයද? හරිනේ දාදන්නේ දිහා දැද්දෝ කියන්නේ බලන්න දිහා නේද? M දෙක වාරයක් මෙතන V දෙක කියලා එනවා. බෙදීම මෙතන මේක M එකෙන් බෙදෙනවා. පැහැදිලිද? හරි. ඊට පස්සේ මොකද එන්නේ? මේක මම කොහොම කරන්නම්? මේකට ආශක රයන් තියෙන ටික ඔක්කොම. U එකනේ බලව ගන්න ඕනේ. කියදෙන්නේ m එක කියලා කියන්නේ කීයද මෙතන? ආ 15. ආ 15 කියලා කියන්නේ ග්‍රෑම් 15ක් තියෙන්නේ. 15 කියලා කියන්නේ කීයද? ග්‍රෑම් 15ක් කියලා කියන්නේ කීයදෙන්නේ උඩ? 0.0 බින්දුවයි 1යි 5 නේද? හරිනේ 10 වෙයි කරා. 1යි 2යි 3යි. හරිනේ? 0.1යි 5ක් කියලා කියනවා. මොකක්ද දෙන්නේ මෙතන? 0.m එක කියන එක 0. බින්දුවයි m එක දිනමු. බින්දුව 1යි 5 ධන එම් දෙක කියලා කියන්නේ කීයද? ආ 3 kg 3. කිලෝ 3 ආශ්‍රය කරන දේ කියන්නේ 3යි. V කියලා කියන්නේ කීයද අතන? අපි හොයාගත්තා V කියන එක. අපි අර කලින් හිතේ චාර සත්‍ය දාලා වර්ගමූල 2ක් කියලා දෙනවා. අපි බෙදනවා. කීයද M එකකින්? M එක කියලා කියන්නේ දශම. මේක ස්කන්ධනේ M එකේ ස්කන්ධය කීයද? දශම බිඳුවයි 1යි 5යි. මේක උත්තරේ කීයද නේද? හදලා බලන්න ගාන U එක කියන්නේ මේ උන් දි ස්පීඩ් එකේයි බුලට් එක වදින කලින් 284ක් වගේ දෙන්නේ. 84 දශම ගණන් දෙන්නේ. 2යි 5ක් වගේ නේද? මේක දෙන්න උත්තරේට. මේක දෙන්න උත්තරේට. හදමු කෙනෙක් ඉන්නවා. කියන්න ඕන. ඕමයි ඔක්කාමි. හරි. අනිකට සත් එක දාවයි. අර මේක උත්තරේ ඉන්ටර්නෙට් එක ඇදි සමහර බලන්න ඕනේ. මම මේක ගන්න එක හදුව වැරදුන මට කියන්න ඕනේ අදද්දි. මම කවුරුන් කිව්ව ඉන්ටර්නෙට් එක දිබගෙන උත්තර ටික ඔක්කොම. ඉන්ටර්ටේටිව් කරන්න ටිකම වල දීලා තියෙනවා දැන් හරි. ඊට පස්සේ ඒක හරි නේද? හරි. මෙතන ඒක හරි නේද? මෙතන මේ දිගේදී මෙතන මේ ටියුටේම පොඩක් නවත්ත. يعني නවත්ත වගේ මේ ටියුටේ මෙතනින් ඉවර ගන්න. එතන අර ඒ બ્લોක් එකත් ඒක හරි නේ. මෙතන තේන තැන තියෙනවා කියන්නේ අපිට මෙතනදී අර මෙතනදී හොයා ගන්න මෙතන ස්පීඩ් එක කොච්චරද කියලා භාගයක් MV කේ වර්ගය කියලා දාලා හදාගත්තේ ඒක. ඒකෙන් අපි හොයාගත්තා V එක හොයාගත්තා මෙතන ස්පීඩ් එක කොච්චරද කියලා. හරිද? ඊට පස්සේ අපි හොයාගත්තා සත්‍ති සම්ත්‍රි නීමේ දාලා මේව කරගත්තා මේ මොකද්ද දෙපැත්තට යනවා කියලා හොයාගත්තා හරි. හරි. ඒක හරිය නේද? හරි මම දැන් ක්ලියර් කරන්න. මම ඊළඟ ටියුට් එක ගන්න මෙතනදී තියෙනවා. අර රොටේෂන් කරන දේ කිට්ටි කරන්න කිව්වනේ. මෙතන තේමෙද කරන්නද? ඒකෙදී හදන්නේ මොකද්ද? හරි. ටෙක්නික් එක මේක වල හදන්න තේරෙන්නේ මේක නะ. මේක ලේසි මේක හදන්න ඕනේ. මේක හදන්න ඕනේ දැන්. මේක මොකුද නෑ මේ එල් සමාන ආර්ථිත දාලා හදන්න දෙන්නේ හරිද? ඒ කියන්නේ මෙතන එල් කියන දිග ආර්ථිත වෙන වැඩි කරගත්තාම ඔලෝගේ වණ කියන්නේ මොකද්ද? එනනම් ඔය ආක් ෂෝ ඉන් ෆයින්ඩ් ඇන්ගල් ඔෆ් ට්‍රයන්ගල් එක ඇන්ගල් එක වෙන්නේ කියන්නේ හරිද? ඇන්ගල් හොයාගන්න පුළුවන් එතන ආර්ධිත ගන්නකොට තීර කියන කල්පනා එල් බෙදී මාරුලි ගන්න පුළුවන් තීර කියන්නේ. එතන කීයද? එල් කියලා කියන්නේ මේ සම්පූර්ණ දිග මොකද කියන්නේ කීයද? එල් කියන්නේ මේ දිග 15ක් කියලා කියන සෙන්ටිමීටර් 15ක් කියලා 15 වෙනවා. ආර් කියන්නේ කීයද? මෙතන ආර් කියන්නේ 90යි. දැන් උත්තර මේ ගන්නකොට ආර් 90ක් කියලා තීර කියන්නේ ඔන්න ගන්න උගන්දර වණ කියලා කියන්නේ හරිද? එහෙම ඔයාලා ගන්න පුළුවන්. වැඩේ සමහර ආර්ධිතෙන් කෙලිම ආශක ගන්න පුළුවන් හරිද? මේ මේකේදී අර වාස්තු මේක වන්නේ මොකද මේ මුත්තේ මේක වන්නේ අන්න එකකින් හරි ඒක ලේසි වෙන දෙයක් හඳන් දෙන්නේ හරි මෙතන මම තුන්වෙනි ගානට යන්න මෙන්න මොමෙන්ට් එක හඳන් දෙන්න දෙන්න හඳන් කිව්වනේ හරි හරි දැන් බලා ගන්න කතන්දරේ පැහැදිලිව හරිද දැන් මේකේදී පාටල ගන්න බා මම කියද්දී අහගෙන ඉන්න හරිද ෆෑන් ටර්න්ස් රොටේට් ෆෑන් එකක් තියෙනවා කරකැනවලු රේට් එක කීයද 900ක් රෙවොලූෂන් ෆෝ මිනිට් කියලා කියන්නේ මේ RPM RMP කියලා කියන්නේ රෙවොලූෂන් පර් මිනිට් රොටේෂන් ෆෝ මිනිට් තියෙන එකක් හරියන්නේ. ඒතර R මිනිට් ෆෝ මේ මිනිට් හරිද? රොටේෂන් ෆෝ රෙවොලූෂන් ෆෝ මිනිට් හරිනේ. ඒතර කීයද මේ කියන්නේ 900ක් හැදෙන කීයද? 900ක් කරකැවෙන්නේ විනාඩියට. පැහැදිලිද? ඒතරේ මතක තියාගන්න විනාඩියට එක කරකැවෙන්නේ හරිනේ. හරි. එතකොට ඔයාලගෙන් මේක අපි හොයා ගන්න ඕනේ තප්පර කොච්චර ගණක් අරගෙනද කියලා කොහමද වෙන්නේ මේක ඉතින්ලා මේ ගාන හොයන කලින් මේ ගාන තප්පරට ගණක් හොයගන්න තප්පරට මාර්ග වල ගණන් එපයි මිනිත්තු වලින් තියෙන්නේ කොහමද වෙන්නේ මේක මොකුත් නෑ තප්පරට කියක් තියෙනවා දැන් මිනිත්තු වල තප්පර කියක් තියෙනවද 60ක් තියෙනවා 60න් බෙදන්නේ කියන්නේ බෙදුවා මොකද දෙන්නේ 96න් බෙදුවා කියේ දෙන්නේ 15ක් කියලා එනවා මොකද දෙන්නේ R P ඉතින් R M S කියලා
හරි මක් කරන්න අද ඒ කියන්නේ මේ තප්පරේට 15ක් කරගෙන යනවා අර විනාඩියට වටපිටාවසින කරගෙන යන්නේ මේ තප්පරේ කියලා අපි හදාගත්තා හරිනේ හරි RPS හරි RPS හරි මක් කර දාන හරි හරි ඊට පස්සේ මේක නම් find the angular speed of the මේ find the angular speed of the any point on the of the plan එක plan bed එක තියෙන plan එකේ bed තියෙනවනේ හරිද يعني bed එක කරගෙන speed එක කරගෙන angular speed එක කරගෙන ඔයාලා අහනවා angular speed එක ගන්න කොහොමද ඒක සූත්‍රයක් තියෙනවා කෙනෙක් මම මතක තියාගන්න කොහොමද angular speed එක ගන්න ඔමේගා වලින් ගන්නවා හරිද angular speed එක රවුමක් නේ රවුමටනේ කරගෙන යන්නේ දැන් මේක හරිද රවුමක් කරගෙන යන්නේ මොකක්ද වෙන්නේ ඔයාලා දන්න මේ දැන් රවුමක් ගනින්දි රවුමක් කරගෙන මොකක්ද වෙන්නේ මෙතනදී ගන්නත් ඔයාලා දන්න මොකද්ද මේ කෝණය මෙතනදී කියද 5 කියලා එනවා වට දෙකක් කරගෙන යනකොට මොකක්ද වෙන්නේ 2ක් 5 කියලා එනවා එක වටෙන් අපිට කරගෙන යන්නේ angular speed එක නේ අපි හොයාගන්න ඕනේ එහෙනම් මේක 2ක් 5 කියලා ගන්නවා හරිද එකයි ගන්න අර වටයක් කියලා කතන්දරේ ගන්න එකයි එතකොට මොකක්ද වෙන්නේ 2ක් 5 මොකක්ද වෙන්නේ මේ කරගෙන වට ගන්නේ වැඩි ගන්න 2ක් 5 මෙතන වට ගන්න මොකක් සංඛ්‍යාවද මේක f කියලා ගන්න පුළුවන් අර සංඛ්‍යාද කතන්දරේ 2ක් 5 f කින් වැඩි ගන්න තියෙනවා හරිද ලේසි හොඳයි එතන මොකක්ද වෙන්නේ උත්තරේ එතන වට ගන්න තියෙන කෙලින්ම මේක රාශි කරගන්න කෙලින්ම තියෙන උත්තර ටික කීයද ඔමේගා කියන එනවා 2ක් කියලා තියෙනවා දැන් 5 කියන එක මෙතන කීයද බලන්න 3/4 නැත්නම් 7 බෙදීම 7 දාන කියන එක 3/4 දාන්න මොකක් හරි කමන්නේ වැඩි ගන්න කියලා දැන් සංඛ්‍යාද කීයද තියෙන්නේ මම දැන් හොයාගත්ත තප්පරෙන් රාශි කරගන්න 15ක් කියලා එනවා හරිතර ඔමේගා කියන්නේ කීයද උත්තරේට ඒ ඔමේගා වලට උත්තරයක් මේ ඔමේගා කියලා කියන්නේ මේ ඇන්ගියුලර් ස්පීඩ් එක හරිද ඇන්ගියුලර් ස්පීඩ් කියන්නේ ඇන්ගියුලර් ස්පීඩ් එක කියලා කියන්නේ කීයද ඇන්ගියුලර් ස්පීඩ් එක කියන්නේ මේ වටේනේ කරකැන්නේ මේ කොහොම එතන මෙහෙර කරකැන්නේ ස්පීඩ් එක තමයි ඇන්ගියුලර් ස්පීඩ් එක කියලා කියන්නේ දැන් අර කෙලින් යද්දි නම් ඒක කෙලින් ඔහම යනවා දැන් මේක ඇන්ගල් එකක් කරගද්දි ඔයාලා දන්නවා රොටේෂන් එකක් කරගෙනකොට ස්පීඩ් එක කොහොමද කරගන්නේ මේක මෙහෙ මෙහෙට කරගන්නේ හැම වෙලේම කියන්නේ මෙහෙට කියන්නේ මේ කරගෙන පැත්තට කරගෙන වටේ වටේ වගේ කරගන්නේ ඇන්ගියුලර් එකේ විදිහට කරගන්නේ ඇන්ගල් එකක් විදිහට කෙලින් යන්නේ නැහැ ඒක තමයි ඇන්ගියුලර් ස්පීඩ් එක කියලා කියන්නේ ඒක අපිට ඔමේගා වලින් ගන්න පුළුවන් 2ක් 5 වලින් වට ගන්න වැඩි කරලා ගත්තාම මේක උත්තරේ ගන්න පුළුවන් හරිද මේ උත්තරේ කීයද දෙන්නේ ඔමේගා වල කීයද තියෙන්නේ 9.5 නෑ 90 කීයද අවසරත් තමයි සමහර කීය කොයිද ඒක මොකක් අහලා හදිනවද කීයද උත්තරට 2 වැඩි කරන්න 0.4 15 5 කියලා කියන්නේ කීයද? රේඩියන්ස් වලින් ගත්තොත් 180. මැස් වල තියෙන ස්ථරාට හරියද? 5 කියලා කියන්නේ 180. අතට 5 බෙදීම 2ක් කියලා කියන්නේ කීයද? 5 බෙදීම 2ක් රේඩියන් වලින් කියලා කියන්නේ කීයද? 90. 180 බෙදීම 2 ගන්නෙ. ඒක 90ක් කියලා එනවා. අතට රේඩියන් වලින් ගන්නේද? රේඩියන් වලින් තමයි සමේ මයින්. ඇන්ගුලර් ස්පීඩ් එක. අතට මේක මෙහෙම කරකැවෙන්නේ අපි. කරකැන ඇන්ගුලර් ස්පීඩ් එක කරකැන එක මයින් වල රේඩියන්. වට ගානක් ඉඳ රේඩියන් තප්පරේට තමයි කියන්නේ. අතට කීයද? 94.2 රේඩියන් කියලා කියන්නේ ඇන්ගල් එක ගන්න මේ පැත්තට ඉඳ තප්පරේට කරකැන කියලා වල යනවා. හරි. හරි. පැහැදිලි දෙනවනේ හරි. ඒක පොඩ්ඩක් තේරුම් ගන්න. එතෙන්දී වෙයි ඇන්ගුලර් ස්පීඩ් එක වන්නේ කිව්වොත් එහෙමයි වන්නේ හරිද? ඊට පස්සේ කියනවා find the tangential speed tip of the blade distance of the center of the tip blade කියලා හරිද? හරි. ඒ මේ කියන්නේ මෙහෙමයි හරිද? මේ වන්නේ කියන්නේ ස්පර්ශීය ප්‍රවේගය කියන එක. tangential speed කියන්නේ ස්පර්ශීය ප්‍රවේගය. ඒ කියන්නේ මෙහෙම හිතන්නකෝ. මන්ද කියලා හිතන්නකෝ. අරක ගත්ත මේ රොටේෂනල් ස්පීඩ් එක මෙහෙට ගන්නේ දි හරිද? ඒ කියන්නේ මොකද්ද මේ ඇන්ගුලර් ස්පීඩ් එක හරිද? ස්පර්ශීය ප්‍රවේගය කියලා කියන්නේ හිතන්නකෝ දැන් ඔයාලා මොකක් හරි කරකවල කරනකොට මේක මෙහෙට එළියට තියෙන ප්‍රවේගය තියෙනවනේ. හිතන්න ඔයාලා මොකක් හරි කරකවල කරකවල මොකක් හරි ලණුවක මොකක් හරි බොලක් ගහවල කරකවල ගැට ගහනකොට ගැට ගහලා එකපාරට අතාරින්නකෝ. ඕක යන්නේ මොකද්ද අපි කරගෙන දිහාවෙන් එළියට ඈතට සික්කලා යනවා. ඒ වගේ තමයි මෙතනත් මේකේ ඔය ටැන්ජල් ස්පීඩ් එක කියලා කියන්නේ ස්පර්ශීය කියන්නේ දැන් මේ රවුමටම තියෙනකොට මම ගණිද්දි මේක කරකැනුන දැන් මේක කොහොම? يعني බ්ලේඩ් එක කරකැනුනේ. මේක එළියට තියෙන්නේ මේ ස්පර්ශීය ප්‍රවේගය කියන එක. ඒ කියන්නේ ටැන්ජෙන්ෂියල් ස්පීඩ් එක කියන එක. මේක එළියට තියෙන්නේ. ඊට පස්සේ බලන්න මේක දැන් හිතන්න මෙතන රවුම බෝලයක් කරකවලා හිතන්නකෝ. මේ බෝලේ වල කරකවලා කතරිකුවා මොකද්ද මේක කඩාන කියලා මේ එළියට සීලා යනවා. පැහැදිලිද? අන්න එහෙමයි වෙන්නේ. මෙන්න මේ ස්පීඩ් එක තමයි අහන්නේ. ඒක වලට කෙලින්ම සූත්‍රය දාලා ගන්නවා v = r ω ගෙන් දාන්න පුළුවන්. නැත්නම් v = ω හරි v = r ω දෙක මේකම තමයි එන්නේ. r ω ගෙන් දාන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන ඇන්ගුලර් ස්පීඩ් එක වැඩි කරන්න තියෙන්නේ මේකේ තියෙන array. හරිද? ඇන්ගුලර් ස්පීඩ් අපි කලින් හොයාගත්තනේ. ඇන්ගුලර් ස්පීඩ් කීයද අපිට හොයාගත්තාම 94.2 ගන්න කෙනා 94.2ක් වගේ ආවේ. 94.2ක් ආවේ ඇන්ගුලර් ස්පීඩ් එක හරිද? ඔමේගා කියලා ආවේ. හරිද? අපිට වanı කියන ස්පර්ශීය වෙන ස්පර්ශීය කියන්නේ v වලින් එන්නේ හරිද? අරයිල ඇන්ගුලර් ස්පීඩ් එක.
R කියලා කියන්නේ මොකද්ද? එයාලා කියනවා මේ tip of the way distance කියලා කියද? සෙන්ටිමීටර 20ක් කියලා කියනවා. ආයතන 20ක් කියලා කියන්නේ කියද? මීටර වලින් ගත්තොත් නම් දශම 2ක්. එතන මොකද්ද? දශම 2 ගණන් දෙන්නේ කියන්නේ මොනවද? දශම 2. R කියන්නේ දශම 2යි වැඩි ගණන් කියද? 94 දශම 2යි. එතන කීයද නේද වැඩි කරලා ගත්තාම මේ කියලාද 18 දශම ගණන් කොහෙද ආවේ? 8 තන මේ ඇන්ගල් ස්පීඩ් එක කියලා කියන්නේ එක. මේවා මෙහෙම කලින් ඉගෙනුවා නම් අමාරු වෙන්නේ නෑ අයියේ. දැන් දැන් තේරෙනවද කියලාද මේ තේරෙනවද? ඒක මෙහෙම කරේ නැද්ද ඔයාලට? ඇච්චර කරේ නැද්ද මෙහෙම කියන්නේ? මදිද මේ ඩීන් සර්මද කරේ අපි කියන්නේ බුද්ධිගතද කරේ මම දැන් දීව මැඩම් කෙනෙක්ද කරේ? මම දන්නේ නැහැ කොහොමද වුනේ කියලා. විතරයි මම දන්නේ කිසි දෙයක්. හරිද? ඒ කියන්නේ මේක තියෙද තියෙනවා හරිද? ඔයාලා මේකේ මේක එහෙම තියෙන්නේ නැතුව මේ ගණන් කරන්න බෑ තේරෙන්නේ නැහැ හරිද? ඒ කියන්නේ එකයි මෙතන ප්‍රශ්නේ තියෙන්නේ. වලට මේකේ තියෙන ගණන් බැරිකම නෙමෙයි. මම හිතන කියන්නේ කාටවත් බැරි කෙනෙක් නෑ. ඒ කියන්නේ ක්‍රමයේ දැනගන්න ඕනේ මොකද්ද කරන්න විදිහ කියලා. මේ ෆිසික්ස් ගණන් වල තියෙන ප්‍රශ්නේ එකයි. ගණන් පුළුවන් වුණ පරිදි හදන්න බෑ මේ ගණන්. හිතන්න ඕනේ චුට්ටක් වෙන විදිහ hali. ඒකයි මේ ඒවා පැහැදිලි කරන්න වෙලා යනවා. හරිනේ හරි. මම සඳරයි. බුද්ධිකස සමහර කරලා නෝට් එක දීලා ඉතින් මේවා කරන්න සමහරට වැඩ වැඩිනේ. සා ඉතින් අර හිරය වෙලා තියෙන්නේ. දැන් සා හොඳට උගන්නවා. එහෙත් සම්පූර්ණ උගන්නවා සර්. ඒ සර් වෙලා නැහැ අර වැඩ වැඩි සර් ඩීන් ඒ වැඩ ටික ඉරි කරන්නත් එපා ඒකයි ප්‍රශ්නේලා තියෙන්නේ හරි මේකද මැග්නටිසම් කරන සබ්ජෙක්ට් එක කරන ඉන්න කට්ටිය ඉන්නවා නම් ඔයාලා චුට්ටක් මේවා ගණන් ගන්න වෙනවා මොකද මේව නම් නෙමෙයි ගොඩක් මොකද ඒකේ ප්‍රොඩක්ට් අමාරුයි දැන් ඔයාලා වඩා නිකන් ගිල බානු කියලා තියෙන ගණන් එහෙම මම කරලා දී channel එකේ මේ ඒවයි ගණන් ටිකක් එහෙම ලේසි නෑ ඔය ගියන් ටික කරන කට්ටිය චුට්ටක් පොඩ්ඩක් පරිස්සම් නැනිකටන වැඩක් නැහැ මේ IT කරනවා නම් දානවා නම් IT වල මං කියන්නේ ඔප්ෂනල් නැහැ ඒක කම්ප්‍රසි කරන්න එනවා එහෙමනම් චුට්ටක් මේ වගේව දැනගෙන තියන්න නැත්නම් වලට අමාරු වෙයි සබ්ජෙක්ට් හරිනේ ඒක තුන හදේ එක ටික අමාරුයි මැනිසම් සබ්ජෙක්ට් එක ලේසි නෑ මේක මම බලන්න යා වීඩියෝ නිකන් ගිහලා බලන එකද මැනිසම් කියලා මම දාලා දී පාට් එක චුට්ටක් ගිහලා බලන්න ඕනේ ගණන් වල තියෙන මේවා ඒකද හිතන්න ඕනේ හරි අමුතු දෙයක් හරි හරි දැන් මෙතනින් මම හත් වෙනි ගණන් හදන්න මේ හත් වෙනි ගණන් ගන්නේ එකේ හත් වෙනි ගණන් අහුවෙන මෙන්න මේ ගණන් හදන්න මෙන්න ගණන් ලස්සන ගණන් කරන්න හරි මෙන්න මේක දැන් හිතන්න මෙහෙම හරිද මේ ගාන චුට්ටක් සර තේරුම් ගන්නද මේක වෙන දේ තේරුම් ගන්න ඉස්සෙල්ලා මොකක්ද දෙන්නේ කියලා හරිද මේ තව ටික පැහැදිලි ගොඩක් ඒවා හරිද දැන් හිතන්න මෙහෙම දැන් මේක එල්ලලා තියෙන්නේ නනුවක එල්ලලා තියෙන හරිද මේක එල්ලලා තියෙද්දි මේක මෙහෙම බෝලේ තියෙනවා මේ බෝලේ මෙහෙම මේ වටේට කරගෙන යනවා හිතන්න නිකන් නෙමෙයි කරගෙන මේ එල්ලලා තියෙද්දි මේක ඇන්ගල් එකක් විදිහට කරගෙන යනවා හිතන්න මොකද ගිනි බෝලක් තියෙන ගිනි බෝල කරකනවා වගේ වටේට කරගෙන කියලා හිතන්නේ. පැහැදිලිද? දැන් එල්ලලා තියෙද තේරුම් ගන්න මේක එල්ලලා තියෙනවා. මේක මෙහෙම වටේ මෙහෙම කරගෙන කියලා හිතන එක පොඩ්ඩක් හිතා ගන්න හරිද? හරි. ඊට පස්සේ දැන් අපිට කියනවා මෙතනදී ආ දුර තියෙන තොරතුරු එකම තියලා දාලා තිනවා. අස්න කියලා ඒකගේ බෝල් ෆස්ට් එන් 24ක් කියලා කියන දිග 24ක් කියලා කියන මේ සම්පූර්ණ දිග. ඊට පස්සේ අද එන්ඩ් එක කියන කිව් පොයින්ට් එක කියලා කියන ගන්න කියලා. ඉතින් බෝල් වයස හොදන්නේ කොහොමද කියලා. දැන් අද ප්‍රශ්න එක කියන්නේ තිරස්ව කරකවන සර්කල් එකකදී කරකවන එක කියන්නේ දැන් ෆයින් ද ස්පීඩ් ඔෆ් ද බෝල් සර්කියුලර් පාට් පාට් ඉන් ද ස්ට්‍රීම් මේක ද ඇන්ගල් තියා මේක දැන් ඇන්ගල් 30ක් කියන විදිහට කරකවන යනවා කියලා කියන වර්ටිකල් කියන්නේ තිර මේ සිරස්ව කරකවන එක කියනවා හරිද හරි දැන් ෆයින් ද ස්පීඩ් ඔෆ් ද බෝල් කියලා කියන්නේ හරිද දැන් මේක ස්පීඩ් එක අපි හොයන්න කියනවා දැන් තමයි පටලැවිලි ගන්න හොඳ මේක තමයි ටික අමාරු කියන අමාරු නෙමෙයි තේරෙන්නේ නැති වෙයි පුළුවන් හරියට අහගන්න හරි දැන් මෙතනදී බලන කරන විදිහ හරිද දැන් මෙතෙන්දී ඔයාලා දන්නවා මෙතෙන්දී ඔයාලා මේක පේනවද මේක එල්ලිලා තියද්දී ඔයාලා පේනවද මේ ඇන්ගල් එක මතක තියාගන්න ඉස්සරහ කොහොමද ලොක් කරන්න මේක තියා පැහැදිලි කරන්න දෙන්නේ බලා ගන්න කරන්නේ හරි මෙතෙන්දී ඔයාලා පේනවා මේක මෙහෙම එල්ලලා තියෙන කැරකැවෙන මේ මොහොත ගන්න හරිද එතකොට ඔයාලා පේනවා මේකේ තන්තුකෙන් ඉල්ලලා තියෙනවා දන්නවා මේ තන්තු ඔක්කොම ඉල්ලලා තියෙනවා නම් මේකෙදී මොකක්ද තන්තුකෙන් මොකක් හරි බෝලයක් ඉල්ලලා තියෙනවා ඔයාලා දන්නවා මේකේ හැදෙන මෙහෙට බර දෙන්න බලලා MG බරක් එද්දි එතන පහදෙන මොකද්ද? ආතතියක් හැදෙනවා. තන්තු ආතතියක් හැදෙන දෙපැත්තට DT කියලා තියෙන මේකේ උඩට ආතතියක් හැදෙනවා. හරිද? ඒ වගේ මේකෙත් මෙහෙට තියෙනවනේ. මේක මෙහෙට තියෙන තන්තු ඇන්ගල් එකට තියෙන ඇන්ගල් එකෙන් දිහාට මේකේ ආතතියක් හැදෙනවා. හරිද?
තේරෙනවද කියන එක හරිද? හරි. ඊවා හැබැයි මේක බර තියෙන්නේ කොහොමද දැන්? දැන් මේකේ නම් බර කෙලින් පල්ලට ආවා. මේකේ මොකද්ද ඇන්ගල් තියෙන්නේ මේක බර තියෙන කෙලින් පල්ලට. හරිද? පල්ලට බර දිනවා. ඒතර ඔයාලට තේරෙනවා දැන් මේකේ මම අර කිව්වා මේක දෙපැත්තට විභේදනය කරගන්න ඕන. පැහැදිලිද? දෙපැත්තට විභේදනය කරගන්න වෙන්නේ ඇයි? හේතුව? හේතුව මොකද මේකේ අපිට දන්නේ නැහැ මේක ඇන්ගල් එක තියද්දි අපි හදලා දන්නේ නැහැ. හින්දා දෙපැත්තට තන්තු මේව කරගන්න ඕනේ. හරිද? ආ දැන් මේක අපිට දෙන්නේ කොහොනේ? මෙතන දෙන්නේ කොහොනේ 30යි කියලා. හරිද? එතන කොහොනේ 30 දුන්න ගමන් අපි මොකද්ද කරන්නේ? මෙතන කොහොනේ වාර ගන්න යන්නේ? පැත්තට මෙතන කොහොනේ 60 කියලා එන්නේ. ඒකට එහෙම ගත්තොත් මෙතන 60 කියලා ගන්න. 60 කියලා ගත්තොත් මෙතන කොහොනේ එන්නේ කියලා? මෙතන කොහොනේ 30ක් කියලා හදාගන්න. එහෙම දාන්න පුළුවන් නැත්නම් මෙතන 30 කියලා අරගෙන මේ ඇඳගෙන මොකද කරන්නේ මේකද? මෙහෙම තියෙන්නේ මේ කොහොනේ දෙක මේ කොහොනේ සමානත් වෙනවනේ. මොකද මම මතක නැහැ ප්‍රති මොකද්ද? ඒක අඳුන මොකක්ද තියෙනවද? මොකක්ද සිංහල නමද? ඒක හරිද? මේ දෙක සමාන වෙනවා. නැත්නම් මෙතන කොහොනේ අරගෙන මේ ත්‍රිකෝණය අරගෙන අල්ලගෙන පුළුවන් 60 කියලා අරගෙන මෙතන 30 කියලා හදාන්න පුළුවන්. 30 කියලා හදාන්න පුළුවන්. හරිද? මම මේක 30 කියලා හදාගත්තා මෙතන හරිද? හරි. නැත්නම් මෙතන හදාගත්තත් අවුල නැහැ කොහෙන් හරි. ඊපස්සේ මම මොකක්ද දෙන්නේ? මම මේක මේ පැත්තට බල විභේදනය කරන මොකක්ද දෙන්නේ? මේක FT කියලා තියෙන T කියලා නේද මොකද්ද? FT cos T කියලා හදනවා. මේ පැත්තට බල විභේදනය කරන FT cos T කියලා හදනවා. අනිත් පැත්තට නම් මොකක්ද ඕන? අනිත් පැත්තට ගත්තොත් ඕන FT sin T කියලා යන්න පුළුවන් දෙපැත්තට හරිද? sin T කියලා යනවා හරිද? ඒක තමයි මෙතන දීලම තියෙන වලට කරන විදිහ හරිනේ. හරි. ඊට පස්සේ දැන් හරි දැන් මම කියන්න මේ කියන්නේ FT කියලා යනද FT sin T කියලා යනද නැත්නම් FT sin T i එකද මේක මේක FT cos T කියලා එනවා හරිද හරි දැන් මට හොයන්න ඕනේ මොකද්ද දැන් මෙතන හොයන්න කියන්නේ යාලා ගානේ V හොයන්න කියලා මේ ස්පීඩ් එක හොයන්න කියලා කියන්නේ හරි හරි දැන් ඔයාලා දන්න මෙතන මෙතන දීලා තියෙන MV වර්ග කියලා මේ පැත්තට තියෙනවා කියලා. මෙතන ස්පීඩ් එක මොකද්ද කියලා දිනේ. එයාලා දීලා දෙන්නේ කීයද? MV වර්ගයේ වැඩිම R කියලා දීලා තියෙනවා. හරිනේ? හරි. දැන් ඔයාලා මෙතන තන්තු යාද තියක් තියෙනවනේ. ඒතර කොහොමද එන්නේ? ඒතර මම මෙතනදි මෙහෙම ලියන්න එකක් යන පුළුවන් ඔයාලට පේනවා මෙතනදි මේ තන්තු යාද තිය මම දෙපැත්තට විභේදනය කරනවා. ඒතර මොකද්ද එන්නේ? විභේදනය කරනවා මේක උඩ පැත්තට ආවා මේ FT cos T කියන එක. ඔයාලා වෙන පහළට දෙන්නේ මොකද්ද? MG කියන එක. ඒතර මොකද්ද එන්නේ? එකක් යන පුළුවන් මට බලන්න යදී FT cos T කියන එක තියෙනවා මෙතනදී සමානයි හරිද මේ වේ දෙක බලන්න සමාන වෙන්න බෑ මේ දෙපැත්ත දෙපැත්තේ මොකද මේ mg කියලා එක සූත්‍රයක් එන්න ඕන පැහැදිලිද හරිනේ හරි ඊට පස්සේ දැන් මෙතන දිව දෙන m සමාන වර්ගය කියලා හරිද හරි මේක මේ පැත්තට තියෙනවා කියලා කියන්නේ මොකක්ද අනිත් පැත්තට මේකේ මම මේ පැත්තට නෙමෙයි ගන්න මේක මොකද්ද මේ පැත්තට බලය තියෙන මම මේකේ බලය එනවා අනිත් පැත්තට කියන්නේ මේ පැත්තට එන කීයද ft sin t කියන එක මේ පැත්තට දින ft sin t කියන එක දින පැත්තට තියෙන මොකද මොෂන් එක මේ පැත්තනේ කරකැවෙන්නේ හරිද? ඔයාලා මෙතන ගන්නේ ඉන්නේ මේක ඇතුළට තියෙනවා කියලා හිතන්න මේක දැන් මේ ඇතුළට තමයි මේකේ තියෙන බලය තියෙන්නේ. හරිද? ඔයාලා දන්නවා මෙතන බලයක් තියෙනවා දැන් මම මෙහෙම කරකැවෙද්දී හරිද? මේ මැදගෙන තියෙන මේක මේක ඇතුළට තමයි මේකේ බලය හැදෙන්නේ. හරිද? ඒකෙන් තමයි මේක ඇතුළට කොහොම තියෙනවා හරිනේ? ඒක එහෙම තියාගෙන ඒක තමයි මේක ඇතුළට යන්නේ හරිනේ? හරි. මේ බලය කියන එක තමයි ඇතුළට තියෙන එක තියෙනවා හරිනේ? ස්පීඩ් එකත් එක්ක හදාගන්නේ. එතන මොකක්ද වෙන්නේ? මම ඊළඟ එක ලියන මොකද්ද? මේක සමාන මේ දෙක සමාන මොකද්ද? FT sin T කියන එක සමාන වෙන්නේ මොකටද? මේ පැත්තේ MV වර්ගයේ බෙදීම R-ට. හරිද මේ බලය හොඳ මේ බලය මේ ඒ කියන්නේ බලය තියෙන හොඳ F සමාන වෙන්නේ නේ F සමාන F කියන එක තියෙන ඇතුළට හරිද? ඒ දිල තියෙන කෙලින් දිල තියෙන ඇතුළට තියෙන බලය හරිද? හරි. ඊට පස්සේ මොකක්ද වෙන්නේ දැන්? ඔයාලා වෙන සූත්‍ර දෙකක් කියලා තියෙනවා. අහ මෙතනින් එහාට තමයි ඔයාලා හිර වෙන්නේ හරිද? මේ දෙක ලියා ගන්න පුළුවන් කියලා හිතන්න ඔකෙක්ට. මෙතනින් එහා තමයි ඔයාලා හදාගන්න දේ තියෙන්නේ නැත්තේ. හරි. මේ වගේ ලියාගත්තා මේ වගේ ගානකදී මේ වගේ ඉල්ලලා තියෙන ගානකදී ඔයාලා කෙලින්ම මොකක්ද කරන්න ඕනේ මේ දෙක කොහොම තියෙනවනේ මේ දෙක දෙකෙන් බෙදන්න බෙදන්න මේක තෑනෙන විදිහට තෑනෙන විදිහ කියන්නේ මෙහෙමයි හරිද තෑන් කෝණයක් දැන් මෙතෙන්ද ඔයාලා බලනවා කොසුයි කොසුයි සයින් තියෙන්නේ ඔයාලා දන්නවා සයින් බෙදීම කොස්නේ තෑන්නේන්නේ සයින් තීටා බෙදීම කොස් තීටා තමයි තෑන්නේන්නේ හරිද එතකොට මේ සූත්‍ර දෙක තෑනෙන විදිහට හදාගන්න එතකොට මේ උත්තරේ මේක ඔයාලා ගන්න පුළුවන් මේකේ තියෙන උත්තරේ ගන්න පුළුවන් කෙලින්ම තෑන් ඔලාගේ හරිද ට්‍රයන් වල ලගේ කරන්නේ මේක v වලට හදාගන්න පුළුවන්. හරිද? මේ උත්තර ඒ සූත්‍රයෙන් ගන්න මොකද? බල දෙකක්ම තියෙනවනේ මේකේ. ඇන්ගල් ස්පීඩ් එක කරගෙන ඉඳලා ඒ දෙක අපි හදාගන්න එපයි. අනුපාතයක් ගන්න වෙන නිසා මේක දෙකෙන් බෙදලා ගන්න. ඒක එහෙම මතක තියාගන්න ඔයාලට මුකුත් යන්න එපා. මේම දියාගෙන මේ දෙක බෙදලා ගන්න කියලා මතක තියාගන්න. හරිද? tan වෙන විදිහ. ඒතර මොකද කරන්නේ? මම දෙක බෙදන්න ඕනි. එකකින්. දෙක එකම බෙදුවා මොකද වෙන්නේ? මම ලියන්න දෙක ලියන්න එන විදිහම ft sin t තියෙනවා මෙතන. මේ පැත්තේ තියෙන මොකද්ද? මේ පැත්තේ තියෙන ft cos t තියෙනවා. සමාන අතර මොකක්ද දෙන්නේ mg නැත්නම් mv වර්ගය තියෙනවා බෙදීම r ඊපස්සේ මොකද දෙන්නේ බෙදීම mg කියලා එනවා හරිද හරි ඊට පස්සේ ඔයාලා පේනවා දැන්නේ දැන් මොකක්ද දෙන්නේ ඔයාලා පේනවා මේ ft ft කපලා දාන්න පුළුවන් එකමනේ තියෙන හරි
සයින් තීය වේදී කොස් තීය කියන්නේ මොකද්ද? ටෑන් තීය කියලා එනවා. සමානයි හරිද? ආ මෙන්න මෙතෙන්දී ඔයාලා පටලවා ගන්න එපා. මෙතෙන් බෙදලිදී මම මෙන්න බෙද පෙන්නන්න හරිද? හරි. හරි මම නැත්තම් කතා එම් ටීම් කැපිටල් නම් මම බෙද පෙන්නන්න ඉන්න විදිය. මෙතන එම් බී වර්ගයේ බෙදීම වීනේ තියෙන්නේ. බෙදීම එම් ජීනේ තියෙන්නේ හරිද? මම ඔක කියලා මෙහෙම කියන්න පුළුවන් මට එම් බී වර්ගයේ බෙදීම වී බෙදීම එම් ජී කියලා. මම මොකද කරන්නේ මේක වැඩි කිරීමක් කරලා උඩට මාරු කරන්න පුළුවන් හරිද? මම ඔයාලට එන විදිය පෙන්නන්නේ. වී කියලා ලියලා මොකද ලියන්නේ? වැඩි කිරීම 1 8 කියලා වල දන්න සාමාන්‍ය ප්‍රතිකරණ අපි එම් ජී කියලා ලියනවා. එතන මොකද ඔයාලට පේන මෙතනදී මෙන්න මේ එම් ටයිම් අපල දාන්න පුළුවන්. හරිද? පැහැදිලිද? එතන එම් ආර් හොදේ. ආර් එක තියෙන වී නෙමෙයි ආර් හොදේ. වී වර්ගය දෙනවා 8 තියෙන ආර්. හරිද? තදින ආර් හොදේ. පටල ගන්න එපා ආර්. හරිද? හරි. වී වර්ගය දෙනවා ආර් තියෙන හරි. හරිනේ? එක තේරෙනවා නේද? එතකොට මම මෙතන කියන්නේ මම එම් ටෙම් මෙතන කපනවා. මේක තමයි මෙතන උනේ. හරි. එතන ඉතුරු වෙන්නේ මොකද්ද? ඉතුරු වෙන්නේ මොකද්ද? v වර්ගයේ බෙදීම r g ද r තියෙනවනේ. r g කියලා එනවා. හරිද? අපි v වර්ගයෙන් හොය ගන්න ඕනේ. දැන් ලේසිද උත්තරේ හදාන්න ලේසිද? දැන් මෙතනදල උත්තරේ හදාන්න. අපි v හොයන්න තියෙන්නේ. හරිද? හරි. මේක මේක තමයි තියාගන්න තේරෙන්නේ නැත්තේ කෙනෙක්ට. මම තේරෙන. ආයි පැහැදිලි ගන්න ඔයාලා පස්සට ගහගෙන යන්න. මම කරාට පස්සේ හරි නම ගත්තා. ඊස් මොකක්ද දෙන්නේ? මට ටෑන් 30 කියන අගේ කීයද දෙන්නේ? ටෑන් 30 අගේ කීය දෙන්නේ? ටෑන් 30 අගේ මින් දශම ගණන් දෙන්නේ. දශම පහයි පහව ගන්නනේ. පහයි පහයි හතක් වගේනනේ. මම බල බල කියනද මම මේක ලියන්න තියෙන කල්ියා ගත්තා. ඊපස් මොකක්ද දෙන්නේ මේ පැත්තේ දිනවා? ආර වෙන මේ RG කියන මට මේ පැත්තට අරගෙන වැඩි කිරීමක් විදියට. වැඩි කිරීම RG කියලා කියන්න පුළුවන්. සමානයි V වර්ගය කියන එක. හරිනේ මේ r දින v r දෙකම එකම දෙයක් කියලා ගන්නවා දැන් නැත්තම් මේ v තියෙන්නේ හරි ඊට පස්සේ මොකද මට v වර්ගයෙන් මේ වර්ගමූල ගත්තා හරි මේක 0.5යි 5යි 7 වැඩි කරන්න දැන් r දන්න ඔයාලා r කියන්නේ කීයද r කියන හොයාගන්න ඕනේ ඉතලම r හොයාගන්න r හොයාගමු මොකක්ද r කියන කතාව මෙතන හොයාගන්න ඕනේ හරි r කියලා කියන්නේ මොකද්ද මේකේ අර කොහොමද අර හොයාගන්නේ මේකේ මෙන්න මේ අර කියලා කියන්නේ මෙන්න මේ වෘත්තයේ අර එක හොයාගන්නේ කොහොමද? බලන්න එක හොයන විදිහද? මෙන්න මේක තමයි r කියලා කියන්නේ. අපි මෙතන වෘත්තය අරගෙන අපි ගන්න. මේ මේකයිලා දිග තන්තුවේ. හරිද? මේක ගන්න එපා. අපිට r ඕනි. r කියන කතන්දරේ මොකද? මෙතන ස්පර්ශ රේඛාට මං කියන්නේ මෙතන ඇතුළට ඇදලා යනවා කියලා සමානයි මෙතන mv වර්ගයේ බෙදීම r වලින් ඇදලා යනවා කියලා ඇතුළට. මම ගත්තාම වෘත්තයක් ගත්තාම මෙතෙන්දී මේ ස්කන්ධය මෙහෙට ඇතුළට ඇදලා යනවා f සමානයි. මොකක්ද දෙන්නේ මම කරේ? මෙතන ගත්තා මේක f කියන එක මෙහෙට තියෙන්නේ කොහොමද? මෙතන තියෙන ස්කන්ධය v වර්ගයෙන් මෙතන v තියෙනවා v වර්ගයෙන් ඇතුළට බෙදලා එනවා r r කියලා. එතන r කියලා යන්නේ මේ වෘත්තයේ දින array හරිද? එහෙම ගන්න හරි. r කියන එක අපි දැන් හොයාගන්නේ කොහොමද? r කියන එක කෙලින්ම දීලා නැහැ ඔයාලට. දැන් r කියන එක අපි හොයාගන්නවා. කොහොමද හොයාගන්නේ? බලාගෙන හොයාගන්න විදිය. බලමු sin බලමු මේ දිග දන්නවා. මේ දිග දන්නවා. එතන මේ මේකනේ r කේක sin t එකත් හොයාගන්න පුළුවන් නේද? මම sin t කියලා ලිව්වොත් කොහොමද? මම sin t කියලා ලියනවා. sin t කියලා කියන්නේ එතන මොකද? බලන්න මෙතන sin t කියලා සම්මුඛ පාදේ. අපිට මේක තමයි හොයාගන්නනේ r කියන්නේ. හරි r. හරිද? ආර් ඊට පස්සේ මොකද්ද? කර්ණ පාදයේ කර්ණ පාදයේ කියන්නේ මොකද්ද මේක? මේක දිග කියන්නේ 24. හරිද? ආ 24 කියලා එන්නේ මොනවද? කෙලින්ම කමන්නේ මෙතන ගන්න මීටර ගන්න ඕනේ මෙතන අනුපාතය තියෙන ඉඳන් මම කෙලින්ම ලියනවා කීයද? 24 කියලා ලියන්න. හරි ඊට පස්සේ මොකද්ද එන්නේ? ආර් කියන්නේ හොයාගන්න පුළුවන් sin t කියන්නේ භාගයයි. වැඩි කරන මේ පැත්තට යනවා 24 කියලා එනවා. මේක කැපිටල් එකෙන් කියදෙන්නේ 12ක් කියලා එනවා. ආර් වල උත්තරේ 12ක් කියනවා සෙන්ටිමීටර්. මම සෙන්ටිමීටර් මාස කරපු ඉඳන් සෙන්ටිමීටර 12ක් තියෙනවා මම මෙතෙන්ට අදාස කරලා දෙබැයි එක මීටර කරලා අදාස කරන්න. මීටර කරලා අදාස කරන මොකක්ද දෙන්නේ මෙතන අදාස කරන උඩ මෙතන r වලට. r කියන එක එන්නවනේ කීයද දැන්? 0.12 කියලා එන්න ඕනේ. 0.12 කියලා එන්න ඕනේ. ගුරුත්වාකර්ෂණ බලයෙන් මෙතෙන්දි මම ගන්නම් 10ක් කියලා හරිද? 10ක් කියලා ගන්න v වර්ගයනේ තියෙන්නේ. එන්න සම්පූර්ණ එකේ වර්ගමූලයක් ගන්න v වලගේමයි. පැහැදිලිද? තේරෙන දේ කියනවා මෙතන මේක දැන් උත්තරේ එන්නේ මේ හුරු ගත්තාට කැල්ලෙන් හරි ගහලා ගන්න උත්තරේ. මේ sin එක මෙතෙන්දි r කියලා ගන්න හේතු උනේ මෙතන මේ මෙතන f වල බලය තියෙන මේ පැත්ත තියෙන බලය තියෙන මේක ඇතුළට. මේ කරගෙන මෙහෙමනේ මේක බලය තියෙන F වල බලය ඇතුළට F එක හොයන්න පුළුවන් ඔයාලට කෙලින්ම ස්කන්ධය අරගෙන mv වර්ගයේ බෙදීම r වලින් කෙලින්ම ඔයාලා දීලා තියෙනවා හොයන්න ඕනේ හොයන්න පුළුවන් ඒක සමානයි මෙහෙට තියෙන අර මෙහෙට විභේදනය කරානේ විභේදනයකට සමාන කරලා තමයි මෙතනින් මම මේක හොයාගත්තේ හරිද එතන r කියන එක අපි හොයාගන්නවා නේද sin දාගෙන r කියන එක හොයාගන්න මෙතනින් කෙලින්ම දීලා නැති ඉඳ මේකේ තියෙන පසලේ ගහන්න නැද මොනවද තියෙන්නේ කියලා මෙතන උත්තරේ කීයක් දෙන්නේ මේක හදපු කෙනෙක් ඉන්නවා කියලා මේ උත්තරේ සාමාන්‍යයෙන් 0.01ක් වගේද තුරුකට කියදෙන්නේ 0.8 එක වගේ දායකව හදු කෙක් ඉන්නවද? බී වල උත්තරේ. සෝරි මේ සීන එක කියලා ඉන්නවා. මේ උත්තර දාවේ.
අහ උත්තරේ හදුවේ නැද කවුරුත් ඒක කියන අවුලක් තියෙනවා නම් කියන්න මෙතන හදපු එක අවුලක් තියෙනවා හදුවේ නැද කවුරුත් නම් නියයි වැරදි උත්තරේ 8යි 3යි 2ක් වදින හරි සුළු ගිමනේ 8යි 3 2ක් වෙන හරි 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 මේ තේන්න තෙන් ටික අහගෙන යන්න ඔයාලද දැන් දැන් ගාන හදාගෙන ගියා ඇයි ගත්තේ මොකටද ගත්තේ කියලා තන්තරේ අහගෙන යන්න අයියේ මේ අර 24 8 ගන්න බැරිද ආ 24 කෙනෙක් වා ගන්න කියනවා ඒක තමයි ලා ඒක අපි හොඳයි 24 කෙනෙක් R වලට ගන්න බැරිය කියන්නේ අපිට දැන් මෙතන ගන්න කියලා කියන්නේ මෙන්න මෙතන R නේ මේ MV වර්ගයේ වෙදී මාර්ගණක දිනේ මෙන්න මෙතන වෘත්තයක් ගත්තාම බල බලන්න නොට් එක අරගෙන හරි නොට් එක දිලා තියෙනවා දන්නේ මෙතන ගත්තාම මේක බලයක් හදලා කියලා තමයි මේක ඇතුළට කරකැවෙද්දි F කියන එක මේ F කියන එක හොයන්න පුළුවන් අපිට මොකක් හරි වස්තුවක් තියෙනවා කියලා තමයි මෙතන ඒ වස්තුවේ බලයක් හදලා මේක වෘත්ත මේක ඇතුළට කේන්ද්‍රය පැත්තට F සමානයි MV වර්ගයේ වෙදීම R වලින් මේක හොයන්න පුළුවන් මේ දේ ඇතුළට තියෙන බලය හරිද? ඒතර ඒක තමයි මේ මෙතන තියෙන්නේ. R කියන එක. ඒතර මෙතන R කියන්නේ ඒක. මේ R කියලා කියන්නේ මේක අදාළ ගන්න මේක වල දෙන එල්ලලා තියෙන එකක් තියෙනවා. මේ වෘත්තය අදාළ වෙන්නේ නැහැ මේ R එක වට පේනවද? මේක නිකන් මේ එල්ලලා තියෙන කතන්දරයක් විතරයි තියෙන්නේ. මේ වෘත්තය අදාළ R එක තියෙන්නේ මේ මෙතන. මෙන්න මේ දුර. පැහැදිලිද? එතෙන්ට අදාළ එක නේ අපි ගත්තේ RG කතන්දරේට. ඒතර මේ සුළු කරගෙන ගියන් පස්සේ අන්තිම වෙලාවේ. ඒතර ඔයාලා මෙතන අදමුත් ඇරදී. මේක තියෙන්නේ මේ තන්තු වේදික. හරිනේ? පැහැදිලි නේද? ඒතර මේකයි මේ වෘත්තය පටල ගන්න එපා. මේ කරකවන්නේ වටේ කරකවන්න දාලා තියෙන්නේ. හරිනේ? ඔයගෙන තේරුම් ගන්න පුළුවන් අර වටේ අර උස්සදි කරකවන කොට. පැහැදිලිද? තව තියෙන ප්‍රශ්න අහන්න මේක දිනේ. තියෙනවා අහන්න ප්‍රශ්න දිනේ අහන්න ඔගේ. තේරෙන chance නම් අහන්න කෙලින්ම අහන්න මේක තේරෙන්නේ නැත්නම් මේ ඇයි මේක එහෙම ගන්න කියලා. ඔයාලා මොකුත් හිතන්න එපා මෙතෙන්දී මේ දෙක ලියා ගන්න ඕන. වස්තුවේ මේ තන්තුේ බරයි මේ තන්තුේ අතරිය එක සමාන කරගත්ත එක සූත්‍රය ලියාගත්තා. එක සූත්‍රය ගත්ත මේ තියෙන බලේ මේක නම් විභේදනයක් කරනවා මෙතන තන්තුේ අනිත් පැත්තට. mg cos මේ sin කතන්දරේ sin කතන්දර දෙක සමාන කරගත්තා ඒ දෙක බෙදලා tan වෙන විදිහට හදාගත්තා එතකොට තමයි අනුපාතයක් ගන්න ඕනේ හින්දා ඊට පස්සේ ඒකෙන් අපි මෙතන v මේ උත්තර ගත්තාම පස්සේ මෙතන උත්තර එනවා v වල උත්තර එනවා කියන කර ගැවෙන්නේ කියලා ඒකයි මේව හදාගන්න මේ ක්‍රමයේ මේ විදිහට මතක තියාගන්න හරිද ඒකයි මේ අනුපාත වලට ගන්න තව තින්නල් තින්න අහන්න එකේ මේ තේ ගන්න තයික ගන්න හදන්න පුළුවන් වැඩි ගන්න හදලා මේ මේ කරමු 8 වෙනි ගන්න හදපුවා හරි වලට තව ටිකක් තේරි වැඩි පැහැදිලි තේරෙනවද දැන් වලට දෙනගෙන මොමන්ටම් කතන්දරේ යෝගේ තොරණේ බිංදුව කියලා ගන්න බලන්න තොරණේ ඔව් තොරණේ බිංදුව කියලා ගන්න පුළුවන් තොරණයක් වෙන්නේ නැහැ මට කරගේ කරකේ වෙන්න තියෙන්නේ ඔව් තොරණේ බිංදුව කියලා ගන්න පුළුවන් එතකොට අය අතුරුල අතුරුල තියෙන බලය ගන්න ප්‍රායෝගිකව එතකොට අතුරුල තියෙන බලය ගන්න පෙර වේගය වර්ගය R වලින් බෙදලා නේද අතුරු තියෙන බලය ගන්න හා MV වෙනි වර්ග කතන්දරේ. ඒ කියන්නේ ඔයාලා මෙහෙම මතක තියාගන්න ඇන්ගුලර් ස්පීඩ් එකේදී මම ඔයාලා දීලා නෝටේ දීලා නැද්ද මේක? මම නෝටේ දීලා තියලා. F සමාන කියන්නේ මේ මේක දැන් කරකැවෙනකොට මේ කරකැවෙනවනේ. කරකැවෙන කියන්නේ මේ මේ කියන්නේ කාම්පුණ මෙහෙම ඉතින්. කඩේ ඉගෙන ගන්න. කරකැවෙන කියන්නේ මේක මේ කියන්නේ බෝලයක් කරේම කරකවන කියන්නේ මේ බෝලයක්. මෙතන මැදින්ද කරකවන කියන්නේ කෙනෙක්. බෝලයක් තමයි කරකවන මේ වටේට. හරිද මේ කරකැවෙදි වලට පේනවා මේක හැදෙනවනේ මේකක් මෙහෙට මේ ආතතියක් වගේ හැදෙනවනේ මේකේ බලයක් තියෙනවා මොකක් හරි හරිද මේ බලයෙන් පිටටක් තියෙනවා හරිද මෙන්න මේ බලය හොයන්න පුළුවන් ඔයාලට කොහොමද මෙන්න මේ වස්තුවේ ස්කන්ධය තියෙනවනේ හරිද ස්කන්ධය මොකද්ද වෙන්නේ ස්කන්ධය වැඩි කරන්න ඕනේ මේකේ තියෙනවා ප්‍රවේගය මේ කරකැවෙන මෙහෙට ප්‍රවේගයත් ස්පර්ශී ප්‍රවේගය ඔමේගා නම් ස්පර්ශී ප්‍රවේගයක් තියෙනවනේ ඒකෙන් වැඩි කරන්න ඕනේ හරිද ඒකේ වර්ගයෙන් වැඩි කරන්න ඕනේ පැහැදිලිද ඊට පස්සේ මේකේ අරයක් තියෙනවනේ වෘත්තේ ආයකින් බෙදපුවන් පස්සේ මේකේ බලය එනවා. මේක තමයි සූත්‍රේ ප්‍රධාන සූත්‍රය. ඔක තමයි පාවිච්චි කරන්නේ ඇතුළට තියෙන බලය. දැන් මේකෙත් එහෙමනේ තියෙන්නේ. මේ කරකවද්දී එහෙමනේ. මේ උඩින් කරකවුවට මේක ඒක තියෙන විදිහට කරකවුවට මේකත් මේක ඇතුළට තමයි තියෙන්නේ බලය. හරිද? එතකොට මොකක්ද එන්නේ? මේකෙත් F එක තියෙන්නේ මෙහෙට. ඊට පස්සේ මොකක්ද එන්නේ? MV වර්ගයේ බෙදීම R කියලා ගන්න පුළුවන් ස්කන්ධය තියෙනවා. V වර්ගය කියන්නේ මෙතන V එක මෙහෙට කරකවෙනවා. හරිද? මේක V එකනේ හොයන්න කියන අපිට. ඒකෙන් තමයි විහිවා ගත්තේ. මෙතන බෙදීම R වලින් ගත්ත උත්තර එනවා. ඒතර ඔයාලා බලනවා මේකේ තියෙන මේ array වෙනස් වෙද්දි මේකේ තියෙන බලය වෙනස් වෙනවා. අරේ අඩු වේද මොකද්ද වෙන්නේ මෙතන? බලය වැඩි වෙනවා. අරේ වැඩි වේද දෙරියද මෙතන? බලය අඩු වෙනවා. ආ ඔය බලය එන්න ඕනේ නියුටන් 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 බලය ගන්න තැන නියුටන් එන්න. හරි හරි. නියුටන් වලින් ගන්න හරි. එච්චර තියෙන්නේ. පැහැදිලිද? හරි ඒක කියලා අමාරු ගණක් කියලා කියන්නේ අර මේ විදිහට හදාගන්න මතක තියෙන විදිහට හරිද? ඔය ගණක් දුන්නොත් ඔයාලට හරිද?
ඒකෙන් තුට කරන ඔය මේක මේකේ මොකද කියන්නේ මේ කරගෙන හදන හදත් ඉතින් හරිනේ හරිනේ උත්තර වලට හදපු කට්ටිය ආවට ඔය උත්තර නෑ හිතා එක ගන්නත් නේ හදන්න අතර ඇත්ත ඉන්න මාරද ඒක හදන්න නැත්නම් නැත්නම් හතර වෙයි හැබැයි කම නැද්ද හරිද මේ යන්න දෙන්න ගන්න තේරෙන දාන් දෙන්න අහන්න මේකේ තේගෙන තේරෙන කෙන මේක අර අර මෙතන මේ මේ නෝට් එකේ දිනවනේ හරිනේ නෝට් එක දිනවනේ කියලා මම හිතේ නෝට් එක නැද්ද මේකේ මම වට වෙන ගාන චුට්ටක් ඔය තව ටිකක් ඔගේ පැහැදිලි වෙවලට හරිද ඔය තේරෙන්නේ නැත්නම් මට පැහැදිලි වෙයි හරි මෙන්න මෙතන මේකේ දීම පැහැදිලි කරලා පෙන්නන්න ඇතින්ද හරිද ඔක තව මම කතන්දරේ පැහැදිලි ගන්න දැන් මේකේ ෂෝනස් ෆිගර් 9.9ක් තියෙනවා කියලා කියනවා මෙයා බෝල් දෙකක් තියෙනවා හරිද බෝල් දෙකක් අල්ලලා තියෙනවා බෝල් දෙකක් අල්ලලා මෙන්න මැද මැදින් නණුවක හිටන් නණුවක් තියෙනවා කියලා හිතනවා නණුවක් තියෙන දෙපැත්ත බෝල් දෙකක් ගැට ගහලා තියෙනවා බෝල් දෙකක් ගැට ගහලා තියෙනවා සෝරි බෝල් එකක් ගැට ගහලා තියෙනවා නණු හරිද එක බෝලේ හරිද නණු එක බෝලේ ගැට ගහලා තියෙනවා හරිද දැන් මෙතන මැද තියෙනවා හරිද මේක තියෙන තිරස්ස තිරස්ස කියන්නේ මෙහෙම තියෙනවා හිතන්න මේක අර උඩ පැත්තට තියෙන මෙතන විනි බෝල් කරගවන්නේ ඒ පැත්තට තියෙනවා හිතන්න හරිද එක බෝලයක් තියෙනවා හරිද මේක දෙකක් කියලා මේකක් තියෙනවා හරිද මේක මෙහෙම තියෙනවා හරිද දැන් මේකම කරකවද්දි මොකක්ද වෙන්නේ මේක මෙහෙම හිට යනවා මෙතනින් මෙහෙම මෙහෙම ගිහලා මෙතන යනවා මෙතනදලා මෙතන මෙන්න මෙතනදී මොකක්ද වෙන්නේ මේක බලන්න කරකවල බලන්න ගැට ගහලා උඩදී නිකන් අර උඩට දිර වැටෙන්න වගේ යනවා හයිය කරකන නැත්තම් මෙතනදී මොකක්ද වෙන්නේ මෙතන මෙතන නේලා මේක බින්දු වෙනවා ස්පීඩ් එක බින්දු වෙලා මෙතනදී ආයෙනකොට මොකක්ද වෙන්නේ මෙහෙට යද්දී බින්දු කියලා කියන්නේ එතනදී ශුන්‍ය වෙනවා කියලා කියන්නේ එතනදී මෙහෙට ආයෙ මේ වටේ කරගෙන කරගෙන යනවා හරිද හරි ඊට පස්සේ අපෙන් අහන්නේ මොකද්ද මේ බොඩි ඇජඩ් කෝඩ් කියන්නේ බෝලයක් තාල තියෙනවා කියලා කියනවා මයිල් වර්ටිකල් සර්කල් කියන්නේ වර්ටිකල් කරගෙන කියලා කියන්නේ ආ රේඩියස් එක කියන්නේ යා දීලා තින්නේ 2.5 මීටර කියලා කියනවා කරගෙන රේඩියස් එක වට වට ද මිනිමම් ස්පීඩ් VT must have top of the circle ආ මිනිමම් ස්පීඩ් එක අහනවා මේ top of the circle එකේදී කියන්නේ මෙන්න මෙතනදී ස්පීඩ් මම බින්දුව කියලා කිව්වනේ බින්දුව කියලා කිව්වනම මේකේ ස්පීඩ් එක අඩු වෙනවා බින්දුව නෙමෙයි වෙන්නේ අඩු වෙනස හරිද අඩු වෙන ස්පීඩ් එකක් එනවා හරිද මිනිමම් ස්පීඩ් එකක් තියෙනවා මේකේදී ඒක කීයද කියලා අහනවා හරිද එතකොට අන්න එක අපි හොයන්න ඕනේ හරිද ඊට පස්සේ සයිකල් පාත් ඊට පස්සේ කියනවා අnder condition ne what is the vb මෙන්න මෙතන vb මෙන්න මෙතන යන ස්පීඩ් එක හොයන්න ඕනේ පළවෙනි එක ඉතින් ස්පීඩ් එක කීයද කියලා අනිත් එක object to bottom of the circle හරිනේ ඒ යටම එකේදී find the ftb හොයන්න කියලා මෙතන ftb කියලා කියනවා කියන්නේ මේකෙන් අන්තන්ති අතරදී හොයන්න කියනවා ඊට පස්සේ වෙන ද body is bottom of the circle moving the speed vb කියන එක හොයන්න කියලා මෙතන vb එකේ ස්පීඩ් එක යනවා කියලා හරිද ඔන්න ටික අපි හොයන්න ගන්නවා බලා ගන්න හොයන විදිහ හරිද හරි ඉතින්ලා අපි මන්ත තේරුම් ගන්න මෙතන කතන්දරේ මෙතන උඩ බින්දු වෙන කතන්දරේ තේරුම් ගන්න හරිනේ හරි මම පැහැදිලි කරන්න තව දෙන්න තව එතන යහන් දැන් මම මොකද්ද කිව්වේ ඉස්සෙල්ලාම දැන් මේක මේක හොයන්න පුළුවන් වල මොකද්ද වෙන්නේ අපි ඉස්සෙල්ලාම හොයන්න දෙන්නේ ගානේ මිනිමම් ස්පීඩ් එක හොයන්න කියන්නේ VT කියන කතන්දරේ හරිද අපි ඒක ඉස්සෙල්ලාම හොයාගෙන ඉන්නවා හරිනේ හරි එතකොට අපි කරන්නේ මිනිමම් ස්පීඩ් VT හරිනේ හරි දැන් මෙන්න මේක හොයන්න ඕනේ ඉස්සෙල්ලා අපි කොහොමද කරන්නේ ඒක දන්නගෙන කියන හදන්නේ කොහොමද කියලා බලලා දන්නවා මේක මම ඇතුළට මොකක්ද දෙනවා කියන්නේ මේක කරකවනකොට මොකද්ද මේක ඇතුළට තියෙන බලය මොකක්ද වෙන්නේ අතුල මොකද F කියන එක මොකක්ද වෙන්නේ F වෙන්න ඕනේ කේද F සමාන MV වර්ගය බෙදීම R වලින් එන්නේ හරිද හරි ඒකෙන් ඔයාලා දන්න ගන්න ගන්න පුළුවන් කියලා දන්න මෙතන බලේ මොකක්ද තියෙන බලේ දෙපැත්තේ තියෙන බලේ හරිද හරි ඊට පස්සේ දැන් මෙන්න මෙතන අපි පොයින්ට් එක අපි අල්ලගත්තා මෙන්න මෙතන පොයින්ට් එක අපි හොයන්න ඕනේ දැන් VT කියන එක අපි හොයන්න මෙන්න මෙතනනේ ආ මෙන්න මෙතනදී ගත්තා මෙන්න මේ තැනදී හොයන්න ඕනේ ඒතර ඔයාලා පේනවා මෙන්න මේ තැනදී ගත්තත් ඔයාලට මේකේ පහළට තියෙනවා මේක FT කියන එක තියෙන මෙන්න මේ FE අතන්දරේ තියෙන MV වර්ගය කියන්නේ. තව මෙතන MG බලක් තියෙන පල්ලට. පැහැදිලිද? ඔය තේරුම් ගන්න කතන්දරේ තියෙන හොඳට තේරුම් ගන්න නැත්නම් පල්ලට හරිද? මෙතන MG කියන එක පහළට තියෙනවා හරිද? ඊට පස්සේ මොකද්ද වෙන්නේ? තව ආයෙ මෙතන මොකද්ද වෙන්නේ? මේ පහළට තේරුම් ගන්න මෙතන මොකද්ද වෙන්නේ? MG කතන්දරේ පහළට මේක ඇදෙන කතන්දරයක් තියෙනවා හරිද? මොකද්ද වෙන්නේ? MV කතන්දරයක් තියෙනවා. මේක මොකටද සමාන වෙන්නේ? මේක සමාන වෙන්නේ මොකටද මේ පහළ තියෙන බලය සමාන වෙන්නේ මොකටද මේ තියෙන බරටයි මොකක්ද අනිත් එක මේක තියෙන බලයට නේද බලයක් නැහැ නේද මොකුත් දැන් මෙතන ශුන්‍ය නැහැ මෙතන ඉන්නේ බලය මොකද පහළ තියෙන බර ඉතන තියෙන මෙතන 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 උඩ තියෙන බලය මොකුත් හදන්නේ නැහැ මෙතන බිඳුව වෙනවනේ ආ ඒක අයින් ගල යනවා හරිද F2 කියන බලයක් ඉතන ඉතන මෙතන ඒක මෙතෙන්දී අයින් ගල යනවා මොකද බලයක් හදන්නේ නැහැ උඩ මොකුත් බලයක් හදන්නේ නැහැ පහළ තියෙන බර විතරනේ හිටින්නේ මේ බලයක් හදන්නේ නැහැ මෙතන අර තියෙන කතන්දරේ MV වර්ග වෙන්නේ මේක MG ට සමාන වෙන විතරයි වෙන්නේ පැහැදිලිද තේ නැත්තම් අහන්නයි සරයක්. ඒ කියන්නේ මෙතනදී පහළට මේ බරේ තියෙන ඇදිලා යන කතන්දරයක් තියෙන හරිද? මේක සමාන වෙන්නේ මේ බර විතරයි ඉතුරු වෙන්නේ. මෙතනදී බලයක් ඇති වෙන්නේ නැහැ. හරිද? මේ තියෙන බලේ මෙහි තියෙන පහළ තියෙන බලය විතරයි තියෙන උඩ තියෙන බලයක් නැහැ. හරිද? මේක ඇදෙන්නේ නැහැ කොහෙටවත්. හරිනේ. මෙතනදී නම් වෙනස් වෙනවා. හරිද? එතනදී ගන්නවා තේරි වලට. එතනදී MG ට සමාන. එතන මදවට හොයන්නේ කියන්නේ මෙතනදී මෙතන ස්පීඩ් වෙනවා නේ කියන්නේ. කියලින් මොකද කරන්නේ? V උත්තර ගත්තා හරිය මෙතන. මොකද M ටම් කැපිලා යනවා. ලේසි හොඳේ. V වර්ගය සමානයි මෙතන RG කියලා එනවා. V කියන්නේ කේද? වර්ගමූල RG. අර v කියන එක මම හොයනවා v කියන r කියන්නේ කීයද මෙතන
ආර්ක එක දීලා තිනවා කීයද? 2.5ක්. 2.5 ජී කියන එකම 10 කියලා ගන්න කීයද? බී කියන එකම 2.5 හරි කරනවා කීයද? 25ක් කියලා යනවා වර්ගමූල. ඒ කියන්නේ කියන උත්තරේ 5ක් කියලා එනවා. 5. හරි? මම 10 කියලා අරගෙන හදුවත් උනේ 5ක් ms වෙන එක කියලා එනවා. හරිද? පැහැදිලිද? ඒ කියන්නේ මෙතනද මේ අර ගත්තේ මං උඩ දිගද්දි මෙතන බරක් බරක් හිටින්නේ නැහැ. ස්පීඩ් එකක් තියෙනවා මගේ ස්පීඩ් එක තියෙනවා ස්පීඩ් එකේ මේ බිඳුව වෙන විතර බර වැඩ වෙනවා කරකවද්දී මේ බර කියන එක දැනෙන්නේ නැතු වෙන උඩදී මේ උඩදී කරකවනකොට මෙහෙම බෝලේ කරකවනවා මෙතන මේ කරකවනකොට මෙහෙම කරකවද්දී මේ ටික දෙද්දි මේ බර කියන එක මෙහෙට නැතිලා යනගෙන බර විතරයි පහළට තියෙන මෙතන බලය කියන එක නැතිලා යනවා මේකෙන් හැදෙන බලය බර නෙමෙයි තන්තුයෙන් බලය නැතිලා යනවා පැහැදිලිද තන්තුයෙන් හැදෙන බලයක් උඩහට කරකවද්දී මේ බලය නැති කරකවල බලන එක උඩදී නිකන් නෑ වගේ දැනෙනවා තන්තු පහළට ගියත් තමයි වැඩිපුරම තියෙන බලය හරිනේ හරි එතනදී වී කියන එක වහගන්න පුළුවන් 5යි කියලා අපිට උඩ තැනදී එතනේ පළවෙනි කොටසේ ඒක දෙවියන් මාදි පැහැදිලිව චුට්ටක් කරගත්තා නම් අපි පැහැදිලිව තිබුණ හොඳයි මේ හරිනේ හරි ඒක අපි ආහත හරිනේ හරි දැන් අපිට හොයන්න කියනවා ඔක්කිය තියෙන කොටස් තුනක් තියෙනවානේ ඔස් බී එකට මේ කන්ඩිෂන් ටික පාවිච්චි කරලා හොයන්න කියනවා ඒ වට් ඔද්ද හරි ඒ හොයාගත්තා ඊට පස්සේ මොකද්ද කියන්නේ වට් ඊ බී එකේ ෆොටෝ සර්ක හරි අපිට වන්න කියනවා මේ බොටම් එකේ තියෙන මේ VB වන්න කියන ස්පීඩ් එක. වට ස්පීඩ් VB ෆිල්ද හැද ඔබ්ජෙක්ට් බොටම්. මෙන්න මෙතන මෙන්න මේ බොටම් එකේ ස්පීඩ් එක වන්න කියලා කියනවා. හරිද? හරි. ඒක වන්නේ කොහොමද? හරිද? පහළදී චාලක ශක්තියක් තියෙන මෙතන දවල් වෙන මෙතන විභව ශක්තියක් ගන්න ඕනේ. මොකද හේතුව මේක උඩට කරකැවෙනවානේ. මෙතන විභව ශක්තියක් එනවා අනිවාර්යයෙන්. එතකොට මොකද්ද? පහළ තියෙනවා චාලක ශක්තිය. අරත් මොකද්ද එන්නේ? භාගයක් mv වර්ගයක් තියෙන මෙතන. හරිද? ඊට පස්සේ මේ උඩට එනකොට මොකද්ද එන්නේ? විභව ශක්තිය හැදෙනවා මෙතන මේ පහේ ඉඳලා මෙහෙ උඩට එද්දී අර විදිහම තමයි එන්නේ මොකද භාගයක් mv වර්ගය සමානයි උඩට එනකොට මොකද එන්නේ සත්‍ය සම්පූර්ණ නීමය අනුව සමාන වෙන මොකද උඩට එද්දී මොකද එන්නේ උඩදීත් හැදෙනවා මේක ස්පීඩ් එකක් තියෙනවා මොකද එන්නේ භාගයක් mv වර්ගය තියෙනවා උඩට යනකොට හින්ද මොකද එන්නේ භාගයක් mv වර්ගය දන උඩට යනවනේ මේක උඩට යනවා කියන්නේ මෙතන බිම ඉඳලා මේ මේ ලෙවල් එකේ ඉඳලා උඩට යනවා හරිද මේ උඩට යනවා එතකොට මොකද එන්නේ එතනනවා mgh යනවා හරිනේ ඊට පස්සේ මොකද එන්නේ වල වෙන මෙතන m එක කැපිලා යනවා මෙතනදී හරිනේ ඊට පස්සේ මොකද එන්නේ ප්‍රහොන්න කියන්නේ මොකද්ද යට තියෙන VB නේ. ආ මෙතන VB මෙතන VB කියන්නේ මම මෙතන VB කියලා බදා ගන්නම්. හරිද? මම VB කියන පුත කර ගන්න මෙතනින්. VB වර්ගය සමානයි මෙතන දෙන වර්ග දෙන්න දෙකක් කියලා ගත්තා. ඊට පස්සේ එන්නේ කොහොමද? මෙතන ගත්තා මෙතන භාගයක්. V වර්ගය කියලා කියන්නේ මෙතන මෙන්න මෙතන තියෙන මේ දැන් තියෙන වර්ග T වර්ග වල වර්ගය. හරිද? T කියන්නේ මෙතන උඩට එන මෙතන ස්පීඩ් එකනේ එන්න ඕනේ. T වල වර්ගය ගන්නවා. ධන අද GH කියලා ගන්නවා. අගෙන් ටික අසල ගත්තා මේ උත්තරේ ගත්තා නිකන් VB කියන එක ගත්තා වර්ගය කියලා ටික කියලා තියෙනවා මෙතන එනවා භාගයක් කියලා අතර VT කියලා කියන්නේ අපි ඉස්සර හොයාගත්තා කීයද මෙතන කියන වාස කරන්න කීයද 5 වර්ගය G කියලා ගන්න මෙතන 10 ගන්න රිගාන කියද උස කියලා කියනවා දැන් උස ගන්න උස ගන්නේ කොහොමද උස එන්නේ කොහොමද මෙන්න මේ උස ගත්තා නම් හරි සම්පූර්ණ උස ගත්තා මෙතන මෙතනද මේ උස ගත්තා කියන්නේ මෙහෙට යාර වක්‍රේ මේ කෙලින් ගන්න උස තියෙන්නේ මේ කෙලින් උස මෙතන තලේ ඉඳලා කෙලින් උස තියෙන්න ඕනේ එතකොට මේ කීයද R කියලා තමයි මේකේ අරේ R වගේ දෙකක් තියෙනවනේ. ඒ කියන්නේ කීයද? දෙකක් R කියලා ඉන්නවා. ඒ කියන්නේ කීයද? එකක් 2.5යි R කියන එක. දෙකක් ආවම කීයද එන්නේ? 2.5 වැඩි කරපුවාම 5ක් කියලා එනවා. එතන කියන්නේ 5ක් කියලා ගන්න. හරිද? මේක සුර ගත්තම උත්තරයක් එයි මෙතන E කියලා ගත්තා. මෙතන වර්ගමූල ගන්න සම්පූර්ණ එකේ. මෙතන 25 වැඩිම දෙක සුර ගත්තම කීයද එනවා? ගැලගෙන හරවන චුට්ට මේක සුර ගන්න. මෙතන 50. වාරය දෙක මේක වර්ගමූල ගත්තා නම් එයි උත්තරය මොකක් හරි එකක්. EB වල උත්තරයක් එන්නේ කීයද? දුවේ කියන කවද 11.1ක් වගේ දෙන්නේ. 11.1ක් වගේ දෙන්නේ. හරිද? මම උත්තර දෙන්නේ මේකට. M3 නේකෝනේ. මම උත්තර දාවේ හදපු කෙනෙක් ඉන්නවද මේක සුර ගන්න මෙතන මේ පොදු පදේ ගන්න දෙකේම කීයද? පොදු පදේ ගත්තොත් කීයද මෙතන? 50 පොදු පදේ 100 දන 25. හරිද? මෙතන මේ දෙකේම එකම 4 එනවා. මේක වර්ගමූල ගන්න. කෙසේ සිවා වේදීම 4 ඒකේ වර්ගමූල ගන්න. ඔහම එකක් නේ වගේ. උත්තරේ ගන්න ඕනේ මං කියන්නේ. ගත්ත සුරු කරගත්තු සුරු කරගෙන ගියේ මම එක නිකන්. කැලෙන් ගන්න උත්තර මේක දෙන්නේ. කියන්නත් ගන්න වැඩ එක හරි. හරි 0.8ක් නේ. හරි 1.8ක් වගේ නවලු. හරි. මෙච්චර එනවා හරි. හරි මේක උත්තර එනවා හරි. ඔක හදාන්න තේරෙනවා හරි. හරි. ඊට පස්සේ C කොටස මේ චුට්ට තේ නැත චුට්ට කයි බාන විදිහ හරි. මේ ගත්ත විදිහ දෙනවා. පැහැදිලි කරන දේ තියටියක් වතන මම අර පොඩ්ඩක් පැහැදිලි කරලා වෙලා මදි දැන් ඔයාලට. දැන් හතරනේ පානනේ ඉන්න හරි. ඊට පස්සේ මම මෙතනදී ඊට පස්සේ දැන් අපෙන් අහනවා ෆයින් ද ටෙන්ෂන් එක අහනවා. ඔකට ක්ලියර් කරන්න. බලන්න හද දෙහෙදි ෆයින් ද ටෙන්ෂන් ඔෆ් ද FTP කෝඩ් විත් ද
bottom body of the then to again find the tension ftb in the chord when the body is bottom of the circle is moving the speed of vbm මෙන්න මෙතනදි ටෙන්ෂන් එක කීයද කියලා අහනවා පහලදී. ඒ කියන්නේ මේ FTB කියන එක හොයන්න කියලා කියන්නේ උදාහරණයක්. තන්ද. ආ ටෙන්ෂන් එක කොහොමද හොයන්නේ දැන්? ඔයාලා දන්නව කොහොමද? සැල මෙතන බර තියෙන පල්ලට. හරිද? පහලට MG තියෙන මේක උඩහට තියෙන. එතකොට කොහොමද එන්නේ? දැන් ඔයාලා දන්නව මේක ඇතුළට මං කොහොමද බලය තියෙන කියලා කොහොමද එන්නේ? F සමානයි MV වර්ගයේ බෙදීම R. හරිද? දැන් මේක ඇතුළට බලයක් තියෙන කරකැවෙන හින්දා. එතකොට මොකක්ද එන්නේ? මේකේ බලය මේක මේ තියෙන බලයට සමාන වෙන්න ඕනේ මේ දෙක. එතකොට මොකක්ද එන්නේ? පහල තියෙන MG බලය बॉटम में एफ टी बी की तंतु याद आती है एफ टी बी के दमोलने दान एफ टी बी की रीन है पहाड़ तीन मुखद मेके बार एक समान तीन अतुल तीन बल अतुल तीन बल अदल बल तीन एम बी वर्ग वेदी में आठ समान एफ टी बी क्या एफ टी बी की एम बी वर्ग वेदी में आर दान मुखद एम जी याब दान सर मेक आशा කොහොමද එන්නේ මාසික කරගෙන යන්න මෙතෙන්දී උත්තරේ සුව කරගන්න නැත්තම් අර වෙලා මදි උනේ පැහැදි ගන්න මේ මොකද අවුල කරගන්න එපා දෙන්නේ නැත්තම් ඒ කියන්නේ මේ වෙලා මදි කේස් එකක් තියෙන මට දැන් මේ ටයිම් මදි වුණා කේස් එක පැහැදි ගන්න ඉතින් ගත්තින චුට්ට පොඩ්ඩක් බලන්න මේක කරන විදිහ හරි ඊපස්සේ මෙතන මොකද v දැන් v v එක කීයද අපිට ඔයාලා මතකද v එක හොයාගත්ත කීයද 5යි මෙතෙන්දී ගත්ත vb එකේ 5යි නේද ආවේ 5 දාවේ නැහැ නේ යටට ආව යට VB එක ගත්තා යට යට එක ගත්තා පහනේ මේනේ 1.1යි නේ 1.1 එකනේ VB එකට 1.1 ගන්න 1.1 එකෙන් මොකද මෙතනදී අපි හොයන්න ගන්නේ හරි හරි එතකොට මම මෙතන දාශක ගන්නම් M කියන ස්කන්ධය කියන එක මෙතනදී කපන්න නේ පයි M කියන එක ඕනේ හරි මෙතන ගැපෙන්නේ නැහැ මොකටද හරි M කියන එක දීලා තියෙනවා 0.9ක් කියලා හරි හරි මම M කියන එක ආශා කරන මෙතන 0.9යි හරිද හරි ඊට පස්සේ මම M කියන එක උත්තර කරගන්නම් මෙතන ලේසිනේ M කියන උත්තර ගත්තොත් මොකද එන්නේ M කියන එක එලියට ගන්න ඊට ගත්තා මොකද එන්නේ මෙතන දිනන V වර්ගයේ බෙදීම r ධන g කියන ඒචර තරගතා ලේසියිනේ හරි ඊට පස්සේ මොකද m කියන 0.9ක් කියන්නේ ඊට පස්සේ මොකද එන්නේ r වර්ගය කියලා කියන්නේ මොකද්ද මෙතන v වර්ගය කියලා කියන්නේ මෙතන එන්න v වර්ගය කියලා කියදෙන්නේ මෙතන එන්න 1.1 වර්ගය හරිද බෙදන්නුනේ කියන්නේ r කියලා කියන්නේ මොකද්ද දැන් ආ මේකේ තියෙන තන්තුවේ දිග මෙතන r අරේ 1.5 බෙදන්න ඊපස්සේ ධන g කියලා කියන්නේ මෙතන මම 10 ගන්නම් හරිද 10 කියලා ගන්න මේක තුරු කරගත්තාම මෙතන තියෙන තන්තුවේ වර්ධිනා මෙතන මේ ආතතිය හා ගන්න පුළුවන් මේ යටේ ඉන්නේ හරි ටෙන්ෂන් එක. මේ TV ටෙන්ෂන් එක කියද වගේ නේ මේක. මේ 11 කියන වර්ගය කරලා තමයි සුකල තියෙන උත්තරයක් 53ක් වගේ දෙන්නේ. හරි 53ක් හරිද? හරි. ඔය ගණකේ වල හදමු කෙනෙක් ඉන්නවා නම් කියන ඔය ගණක් දෙන්න සුකල කරපම්. හරිද? වෙලා මාදි හොඳේ මේක පැහැදිලි කරන ටිකක් තියෙන ගොඩාක් වෙසයි කියලා මොමන්ටම් එකේදී වල අර දෙක මතක තියාගන්න. ඔය ගණන් ටික එන ගණන් ටිකක් වගේ හැදුව ඔයගේ ගණන් දෙක තුනක් හදද්දි එක තමයි එන්නේ. तवाई कटे मेतन दी चुटकी हरने उत्तर आवाज मेक दावे न्यूटन न्यूटन टेंशन न्यूटन लिंग इन हर हर पैदा अट तीन पड़े गाँव चुट्टी गाँव तीन पैदी गाँव मेतन मे गा इन चाहिए ඉන ටී ආ කියලා හදන්න. ඉන ටී ආ කියලා හදන්න දෙයක් කියන්නේ මොකද්ද? ඔකරගේ අවස්ති ගුණය කියලා කියන්නේ හරිද? ඒ කියන්නේ වලද රෝදයක් ගත්ත කියලා හිතන්නකො. රෝදයක් ගත්තොත් මේක හැදෙනවා නම් මේක වටේ කරගෙන යනවම මේකේ හැදෙනවා මෙහෙම අවස්ති ගුණය කියලා කියනවා. සිංහලෙන් කියනවා අවස්ති ගුණයද? ඉනර්ෂියා කියලා කියන්නේ හරිද? ඉංග්‍රීසියෙන් හරිද? ඉනර්ෂියා කියන එක හැදෙන මේ වටේ කරගෙන යනවා හරිද? පොල්ලක් ගත්ත කියලා හිතන්නකො කෙනෙක්. පොල්ලක් රොටේට් වෙනවා කියලා හිතන්නකො මෙහෙම. ඕකෙත් තියෙන ඉනර්ෂියා කියලා හතන්ද හරිද? එක එක ඒවා එක එක ගණන් තියෙන හරිද? දැන් හිතන්නකො අපි සාමාන්‍යයෙන් ගත්තොත් තැටි එක වගේ ගත්තොත් එන්නේ භාගයක් මොකද කියන්නේ ml වර්ගයද කියලා මතක තියාගන්න ඕන. භාගයක් ml කතන්දරයක් කියලා ඉන්නේ. ඒකෙදි එක එක ඒවා වෙනස් වෙනවා හරියට ඉනර්ෂියා කතන්දරේ. ඉතින් පැහැදිලි කරන්න දෙන්න මන්දි හරියද? ඔය මේ අවස්ති ගුණය කියන එකද හරියද? එක එක ඒවා එක එක ඒවා තියෙන හරියද? එතකොට සාමාන්‍යයෙන් ගත්තොත් මේ තැටි එක වගේ නම්
ගන්න තවට පැහැදි කරන තමයි පටල ගන්නේ. එහෙනම් දැන් ගන්න මොකටද කියලා තේරෙන්නේ නැහැ වලට. හරිද මේක මෙහෙම වෙන්නේ හරිද? හරි මම මෙතන පැහැදිලි කරගෙන යනවා බලා ගන්න හරිද? මෙතන තියෙනවා මම මේක පොඩ්ඩක් මේ ඔයාලට මේක ෂෙයා කරන්නද? මෙතන ස්ක්‍රීන් එක ෂෙයා කරන්නද? ස්ක්‍රීන් එක බ්‍රවුසර් පොඩ්ඩක් ෂෙයා කරන්නද ඔයාලට? බ්‍රවුසර් ෂෙයා කරන්න පෙන්නන්න ඕනේ නේද? ඒකට තේරුම් ගන්න තවල නිකන් දන්නේ නැහැ මොකද මේ කරන්න කියලා. ඉන්නේ ෂෙයා ගිහින් කතන්දර කියලා. බ්‍රවුසර් එක ස්ක්‍රීන් දෙකේ හැද. ඔයාලට පේනවා මෙතන කතන්දරේ මම පොඩ්ඩක් සර්ච් කරගත්තේ. ඔයාලට පේනවා බ්‍රවුසරේ දැන් අවස්ති ගුණ කියන එකක් ඇද්ද දැන් ඔයාලා පේන මේ සෝරි සිලින්ඩර් එකක් ගත්තොත් ඩිස්ක් එකක් ගත්තොත් මේ ඇක්සිස් එක වටේ තමයි මේකේ අවස්ති ගුණ තියෙන අය කියන එක තියෙනවා. ඒක අය කියන්නේ කොහොමද? භාගයක් MR වර්ගය. M කියලා කියන්නේ මොකද්ද මේකේ? M කියලා කියන්නේ ස්කන්ධය. මේක R කියලා කියන්නේ මේකේ තියෙන array. හරිද? මේකෙත් තේම මේ about කියන්නේ මේ his කියලා උහු පැගෙන මුද්දක් වගේ තමයි දිගට තියෙන එක. අය ගන්නේ මොකද්ද? එතකොට එන්නේ I සමාන MR වර්ගය. එක එක වෙනස් වෙන අවස්ති ගුණ. හරිද? ඊට පස්සේ ගත්තොත් සෝරි ෂේපිය. සෝරි ෂේපිය කියලා කියන්නේ ඝන ගෝලයක් කියන එක. ඝන ගෝලයක් ගත්තොත් මොකද වෙන්නේ? ඔයාලා පේන මෙතන වෙනස් වෙනවා මේ 5 2 MR වර්ගය කියලා. හරිද? ඊට පස්සේ මේ ඉතල තියෙන මේ තින් ෂේපියල් ස්කේල් කියලා කියන්නේ හරිද? ෂෙල් කියලා කියන්නේ. ෂෙල් කියලා කියන්නේ ඇතුළේ හිස්. ඇතුළේ හිස් මුකුත් නැහැ. ඒකේ කියන වස්තුව මොකද්ද? ඒකේ අවස්ති ගුණ ඉන්නවා 3 2 MR වර්ග කියලා. හරිද? ආය සොලිඩ් සීන්ද කතන්දරේදී යන්නේ දෙත් ඒකේ අවස්ති ගුණ කෙලින් ගත්තොත් වර්ටිකල් අතර ගත්තොත් අවස්ති ගුණේ කරකවනවා කියලා. දෙපැත්තට ගත්තොත් ඒකේ ඉන්නේ මොකද්ද වල වෙනවා? අතන එක MR වර්ගයේ ඔන්න කතන්දරයක් එනවා වර්ගය. ඊට පස්සේ හූ මෙතන මේකෙදි මා. දැන් මුද්දක් කියලා මුද්දෙදි ගත්තොත් මේක ඇතුළේ නෙගත්තේ මැදහර කෙලින් තිරස්ව ගත්තොත් ඒක අවස්ති ගුණේ ආය වෙනස් වෙනවා. භාගයක් MB වර්ගය කියලා. MR වර්ගය කියලා හරිද? එතකොට වලගත්තොත් පොල්ලක්. පොල්ලක් එක ගත්තොත් එතන අවස්ති ගුණ මැදින් අද ගත්තොත් එතෙන්ද වෙනස් වෙන කරගෙන කියලා එතන. ඒ කියන්නේ 12 න් එකයි ML වර්ගය. ML කියලා කියන්නේ ස්කන්ධය. L කියලා කියන්නේ මේකේ දිග. එතන මේකේ තියෙන බොක්ස් කියන්නේ සමසතුරස් ආකාර මේකක් ගත්ත කියලා දනවා. ඒකේ අවස්ති ගුණ නේද මෙහෙම. ඔය ඉනර්ෂියා කියන කියන්නේ ඕක. එතකොට දැන් මෙතෙන්ට අදාළව දැන් ගාන්ට අදාළව ගියොත් ඒක ටික තේරුම් ගන්න නෝට් එකේ තියෙනවා මම දන්නේ. මේ තේරුම් ගන්න එක මම පැහැදිලි කරේ ඔයාලට. තීරේ දිනන හොඳේ පැහැදිලි කරන මදි වෙලාව. ඊට පස්සේ එතෙන්ද වෙන්නේ දැන් මෙතෙන්දී මෙතෙන්දී කියනවා තැටි යන්න තියෙන. එතකොට මේකේ තැටියක් ඉන්න මොකක්ද දෙනවනේ මම තැටියේදී අනිවාර්යෙන් එන වාස්තු ගුණ කියදෙන්නේ. දැන් මෙතෙන්ද තැටිය නම් මේක හදන්න නැහැ තැටි. හදන්න තැටිය මොකක්ද දෙනවනේ කිලිම අයි සමානයි මොකක්ද දෙනවනේ. අවත් يعني ඉනිෂියා එක ඇහුවත් ඔයාලගේ භාගයක් MR වර්ග කියලා ගන්න. හරිද? හරි දැන් මෙතෙන්දී හැම එකක් මේ කරන්න තියෙනවා. මම මෙතන ඔප්පු කරන්න තියෙන ගානක් එතන ටිකක් හදලා පෙන්නන්න. හරිද? ඒක වල තේරුම් ගන්න ලේසි එකක්. හරි. මෙතෙන්දී කියනවා මෙතනදී ඩිස්ක් එකක් තියෙනවා ඉනිෂියා එක I1 කියලා තියෙනවා මේකේ. හරිද? එකක් I2 කියලා තියෙනවා එකක් I1 කියලා තියෙනවා දෙක දෙකක් තියෙනවා හරි දෙක එක පොල්ලකට සම්බන්ධ කරලා තියෙන්නේ හරිද ෆ්‍රීලි ඇරගිවල ද සෙකන්ඩ් රොටේටින් කියලා තියෙනවා හරිද this is the moment initial I2 is drop onto the N2 then rotate as a unit the final angular speed කියලා අහනවා හරිද හරි දැන් මේ කියන්නේ මේක කැරක් කැරක් තියෙනවා කියලා කියන පළවෙනි එක හරිද හරිද sorry මේ යට එක කැරක් කැරක් කියලා තියෙනවා මේ angular speed එකකින් angular speed කියන්නේ ඔමේගා වලින් කැරක් කැරක් තියෙන අටම එක හරිද මේක උඩේක කැරක් කැරක් තියෙන යට එක උඩේ ගහලා එකපාරට මේකට අතාරිනවා එතකොට අහනවා මේකේ දෙකම එකතු වෙලා යන ඇන්ගුලර් ස්පීඩ් ෆයින්ඩ් ෆයිනල් ඇන්ගුලර් ස්පීඩ් එක ගන්නවා දෙකම එකතු වෙලා යන එක. හරිද? එතකොට කොහොමද දෙන්නේ? එතකොට ඔයාලා දන්නවා ඇන්ගුලර් ස්පීඩ් එක කියනකොට මේකේ හොයනකොට හොයන්න පුළුවන් රොටේට් මේක පළවෙනි එකේ තියෙන්නේ කොහොමද? I එකේදී පටන් ගන්නදී කොහොමද තියෙන්නේ? පටන් ගන්නදී මේක කරකවෙන්නේ නැහැ මේක තියෙනවනේ. එතකොට මොකද දෙන්නේ? I එක ඔමේගා එකේ මේකේ හොයන්න පුළුවන්. මොකද දවස් තුනක් වැඩි කරගත්තාම මේකේ එනවා ඇන්ගුලර් ස්පීඩ් එක. හරිද? ඒක සමාන වෙනුනේ මොකටද? ඊට පස්සේ දෙවෙනි එක පහළට එනවා මොකද්ද? එක කරගෙන පල්ලට එනවනේ දෙක වැටෙනවනේ පල්ලට වැඩිච්චා මොකද වෙන්නේ දැන් මේකේ දෙකක් නේ තියෙන්නේ මෙතන අවස්ති ගුණ එකක් මෙතන එකක් එතකොට දෙකම එකට එකතු වෙනවා එක i එක දැන් i දෙක කියලා එකතු වෙනවා හරිද එකතු වෙලා මොකද වෙන්නේ ඒක වැඩි වෙනවනේ යට තියෙන අන්තිම ෆයිනල් අපි ගත්තා w දෙක කියන මේකෙන් එන්න ඕනේ අපිට වanı w දෙක නෙවෙයි කියන්නේ ෆයිනල් එකනේ මොකද වෙන්නේ i w එක දාන්න ඕනේ ඔමේගා එක දාන්න ඕනේ sorry i එක දාන i දෙකෙන් ගත්තාම මේක එනවා හරිද හරි මේ කතන්දර මේකේ ඔප්පු කරන කතන්දර මේකේ ඉන්නේ කෙලින්ම මේක එනවා හරිද ක්ලේසි ගානක් ඔප්පු කරලා මෙන්න එකයි තව කතන්දරයක් කියනවනේ මෙතෙන්දී ඔයාලා දන්නවා මෙතන මෙන්න මෙතන මේ බොඩි ගානක් නේ මත පැහැදිලි කරන්න මෙතෙන්දී මෙන්න මෙතෙන්දී හරිද මෙන්න මෙතෙන්දී ඔයාලා දන්නවා ඔය මේවා එහෙම පාවිච්චි කරද්දී අත් දෙක දික් කළා ඇත් කළා කරකවන කේසයක් තියෙනවා කියන එක. එතකොට දික් කළා මේව කරද්දී කරකවන හරිද හරි මෙතෙන්දී ඔයාලා වැඩිපුරම ස්පීඩ් එකක් කියන්නේ මොකේද? දන්න කෙනෙක් කියනවා නම් කියන්නේ මේකේ. මේක මෙහෙම අත් දෙක ඇත් කළා කරකවද්දී ස්පීඩ් එක වැඩි අත් දෙක ලඟ කරකවද්දී ස්පීඩ් එක වැඩි මේ කතන්දරේ කියන හදන මේකේ ඉඳලා ඇඩ් කරලා කරගොඩියි ඇඩ් කරලා කරගද්දි ස්පීඩ් වැඩි වෙනේ කොහොමද ලංකල කරද්දි ඔයාලා දැකලා තියෙනවද දැන් අර හිම කතන්දර වලදී ඔයාලා පිටරට බලන්න හිම කරන කටර ඔයාලා ස්පීඩ් වැඩි කරගන්න යාලා මේක ලං කරලා දෙක ලං කරලා එකතන කරකවන මොකද එතකොට මෙතනින් ඇඳෙන ගූර්ණ එක ඇඳෙන මෙතන දෙකේ අතන මේ දෙක ඇඳ මේ දෙකත් එක්ක මේක කරකවෙන්නේ. ඒතකොට යාගේ ස්පීඩ් එක ටිකක් අඩු වෙනවා. හරිද? ලං වෙලා කරකවනකොට මොකද වෙන්නේ?
මේකෙදි මේ කරගෙන යනකොට මෙයාලා ස්පීඩ් එක වැඩි වෙනවා. මේකෙදි අඩු වෙනවා ස්පීඩ් එක. හරිද? ඒක මතක තියාගන්න. එතකොට ඔයාලා අත් දෙක දිග ඇදලා කරකැල වැඩි අර හිමේදි කරගෙන යනකොට වල වැඩි ස්පීඩ් එක ගන්න බෑ. ලඟ වෙන කකට ලොකු ස්පීඩ් එකක් වලට ගන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ වලට තේනවද? එතන වලට මෙතනින්ම තේනවද? මේ මෙන්න මෙතන ගානෙම කියනවා with arm extend කියලා. එතන හොරන්සර් කියලා මෙතන දශම දෙකක් රිවර්ස් කියලා කියනවා. එතන මේ sorry මේ revolution per second කියලා කියනවා. හරිද? But then draw then ගානෙම කියලා දිනවා. යාලා දීලා තියෙනවා. But the draw them means by frequency දශම 8ක් විදියට කරගෙන කර වැඩි වෙලා යනවා කියලා තියෙනවා. හරිද? දැන් දශම වලට දශම 8 වැඩි නේ. ආයෙත් මෙතන මේක වැඩි. ඒක මතක තියාගන්න ඔයාලා. මේක මේක පැහැදිලි කරන වෙලාවම අදී උදේ ගොඩක් කියලා තියෙනවා. ලංකල කර කරද්දී මේක වැඩි වෙනවා. ඉනර්ෂියා කතන්දරේ වැඩි වෙනවා. එතකොට වලට දෙන දික්කන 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 මොකද වෙන්නේ? ඒක අඩු වෙනවා කියලා මතක තියාගන්න. හරිද? ඒ කියන්නේ වලට පොල්ලක් හරි දිග වෙනවා නම් කරකවනකොට ටිකක් අමාරු. ටිකක් ළඟදී වේගෙන් වේගෙන් කරකවන්න පුළුවන්. හරිද? يعني ස්පීඩ් එක වැඩි වෙනවා කියන්නේ sorry මේ කරගෙන frequency එක වැඩි. rotation ගන්න top rate. පැහැදිලි දෙයක් මම මෙතන නවත්තන්නද? ඔයාලා දින පස්සටියක් තියෙනවා නම් කියන්න වෙන වෙන පස්සටිනවා මේක නවත්තන්න. recording එක ඔයාලා දින පස්සටියක් තියෙනවා නම් කියන්න මේ message එකක් හරි දාලා මේ කරපු ගැවුලක් තියෙනවා තේරුන්නේ නැද්ද? පොඩි අර ඊයේ පොඩ මිස් වුණා එක මගේ අතේ ආරද මම පොඩ මේ කරගත්ත හැරද? ඊයර කරපු මේ ගානේ දින එන incline කතන්දරේදී ඔයාලා තියෙන ප්‍රශ්නයක් තියෙනවා නම් කියන්න දෙන්න මම මේක stop කරන්නම් දැන් හරි. මේක වෙලාම අධි කරන්න